මුල්ලමාවිය රැකවරණය හා සංවර්ධනය පිළිබඳව ජාතික වෘත්තීය සුසුකම් 4 වෙනි මට්ටම ලබා ගැනීම සඳහා අවශ්‍ය වන දැනුමින් සන්නද්ධ කිරීමට අප පවත්වන දේශන මාලාවේ තවත් එක් දේශනයක් සඳහා ඔබ ඉතාම ආදරයෙන් පිළිගන්නවා. 2020 ජූනි මාසේ 19 වෙනිදා විෂය භාරකරු අමාත්‍ය දිනේෂ් කනදර ඇමතුමාගේ මූලිකත්වයෙන් මමත් බස්න පළාත පෙරපාසලේ අධ්‍යක්ෂක මහින්ද කොටිතොක්ක මහතා ඒ වගේම ත්‍රිතිකා වෘත්තීය අධ්‍යාපන සභාවේ හිටපු නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් ප්‍රියන්ත ජයතිලක මහතා ඒ වගේම ජාතික අධ්‍යාපන ආයතනයේ හිටපු නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් දේශමාන්‍ය ආචාර්ය අයියල් ගිනිගේ මැතිතුමිය ඒ වගේම දකුණු ආසියා අන්තර්ජාතික උසස් අධ්‍යාපන ආයතනයේ වස්සලා ප්‍රසංගිනී මහත්මිය මේ සියලු දෙනා සමග විෂය භාර ඇමතුමා කතා කරේ කොරෝනා වෛරසය නිසා නිවෙස් වලට කොටු වී සිටින මුල්ලම්ම සංගතන ගුරුවරයන්ගේ සුබ සාධන පිළිබඳ. ඒදී සාකච්ඡා කළ කරුණු ඔස්සේ අපට අවස්ථාව ලැබුණා බස්න පළාත පෙරපාසල් ගුරුවරු 2000කට ආසන්න පිරිසකට නොමිලේ RPL හරහා එන්නක ලබා ගැනීමට අවශ්‍ය ආරම්භ කටයුතු සූදානම් කරගන්න. ඒ ඔස්සේ මහින්ද කොටිතොක්ක මහතා අපේ හිතවත් බස්න පළාත පෙරපාසලේ අධ්‍යක්ෂකතුමා ඉල්ලීමක් කර නයිට් ආයතනයේ මිල්ලින් පිළි අරගෙන බස්න පළාත පෙරපාසල් ගුරුවරයෝ 2000කට ආසන්න පිරිසකට නොමිලේ එන්නක ලබා දීමට අවශ්‍ය කටයුතු සම්පාදනය කරන්න පොරොන්දු වුණා. මෙහිදී ලිඛිත විභාගයේදී අවශ්‍ය දැනුමින් සන්නද්ධ වෙන්න දකුණු ආසියා අන්තර්ජාතික උසස් අධ්‍යාපන ආයතනය ඔබට සුපුරුදු පරිදි දේශන මාලාවක් ඔස්සේ අවශ්‍ය න්‍යායාත්මක දැනුම ලබා දෙනවා. රජයෙන් හෝ පෞද්ගලික අංශයේ කිසිම සතපහක ආධාර මත නෙවෙයි ආයතනයේ විදමින් මේ රටේ දරු පරපුර වෙනුවෙන් මුල් ළමයි සංගතන ගුරුවරයන් කරන විශිෂ්ට මෙහෙවර වෙනුවෙන් ඒට කළ ගුණ සැලකීමක් ලෙස ආයතනයේ විදමින් මෙම දේශන මාලාව ඔබ වෙත ගෙන එනවා. ඔබට මෙම දේශන මාලාවේ මීට පෙර දේශන sahay.com NVQL4 කියන ලින්ක් එක කරා ගොස් බලන්න පුළුවන්. අපි දැන් යමු තව මනෝවිද්‍යා ආකෘතියකට. මම ආයෙත් මුලට ගියොත් අපි ඉගෙන ගන්න මනෝවිද්‍යාව. මනෝවිද්‍යාව කියන විෂයෙන් අපි මොකද්ද කරන්නේ? පුද්ගලයාගේ කායික මානසික හැසිරීම විග්‍රහ කරනවා. ඔබ හැසිරෙන විදිහ නෙවෙයි ඔබේ පවුලේ හැසිරෙන්නේ. ඔබේ පවුලේ හැසිරෙන විදිහ නෙවෙයි ඔබේ සමාජයේ හැසිරෙන්නේ. එක පුද්ගලයා එකිනෙකට වෙනස් විදිහට හැසිරෙන්නේ නැහැ. එකිනෙක වෙනස් විදිහට හැසිරෙන්නේ නැහැ. අපි මනෝවිද්‍යා ආකෘති කීයක් ඉගෙන ගත්තද? අපි ජීවිතාත්මක ආකෘති වලින් පුද්ගලයා ක්‍රියාකාරීත්වය විග්‍රහ කරා. ඊළඟට අපි මනෝවිශ්ලේෂණවාදී ආකෘති තුළින් පුද්ගලයා ක්‍රියාකාරීත්වය විග්‍රහ කරා. මනෝවිශ්ලේෂණවාදී ආකෘතියේදී අපි ඉගෙන ගත්ත ප්‍රධාන කාරණා හතරක්. විඥානයේ, පෙරවිඥානයේ, අවිඥානයේ කියන එක ඉගෙන ගත්තා. id ego super ego ගැන ඉගෙන ගත්තා. සංරක්ෂණ ප්‍රයෝග ඉගෙන ගත්තා. මනෝලින්ක අවදි ඉගෙන ගත්තා. ඊළඟට අපි ඉගෙන ගත්තා චර්යාවාදී ආකෘතිය. එන පරිසරය අනුව පුද්ගලයාගේ සිතුම් පැතුම් ආකල්ප හැසිරීම විග්‍රහ කරනවා කියන න්‍යායය. මේ චර්යාවාදයේ ඔස්සේ ගොඩනැගිච්ච න්‍යායන් රාශියක් තියෙනවා. මම ඔබට චර්යාවාදය කියන්නේ මොකක්ද කියන එක හඳුන්වලා දුන්න එක විතරයි කරේ. මේ චර්යාවාදයේ අර්ථයෙන් දෙන න්‍යායන් අපි ඉගෙනුම් ක්‍රමවේද කියන කොටසේදී ඉගෙනුම් න්‍යායන් ගැන කතා කරනකොට ආයෙත් සාකච්ඡා කරනවා. ඒක නිසා එතනදී ඔබට චර්යාවාදී ආකෘතියට අදාළ න්‍යායන් ගොඩක් ඉගෙන ගන්න පුළුවන්. මේක නැවත රිපීට් වෙන නිසා මම මෙතනදී ඒක කතා නොකර ඉන්නම්. හරි. ඔන්න අපි දැන් යනවා තව විශේෂ ආකෘතියකට. අපි ඒකට කියනවා ප්‍රජානනවාදී ආකෘතිය. ඒතර ප්‍රජානනවාදීන් පාදක කරගන්නේ බුද්ධිය. ජීවිතාත්මකයි කිව්වා ඥාන නිසා පුද්ගලික ක්‍රියාකාරීත්වය වෙනස් වෙනවා කිව්වා. හෝමෝන වලට පුද්ගලික ක්‍රියාකාරීත්වය වෙනස් වෙනවා කිව්වා. ඒ වගේම වයසන පුද්ගලික ක්‍රියාකාරීත්වය වෙනස් වෙනවා කිව්වා. ඒ ජීවිතාත්මකව. තව කට්ටිය විග්‍රහ කරා මනස විශ්ලේෂණය කළා. ඉත්පබල වෙච්ච නිසා පුද්ගලික චර්යාව වෙනස් වෙනවා. චර්යාවාදෙන් කිව්වා පරිසරන පුද්ගලික ක්‍රියාකාරීත්වය වෙනස් වෙනවා කියලා. හරි. එහෙනම් මේම අපි හිතමු. දැන් ඔන්න එක ගෙදරක තාත්තා හොඳ බේබද්දේ. තාත්තා හොඳට බොනවා. තාත්තා නිතර තාත්තට දුක හිතුණා සතුට හිතුණත් උසස් වීමක් ලැබුණත් මොන දේ වුණත් තාත්තා පුරුදුලා තියෙන්නේ තමන්ගේ
දුක තමන්ගේ ප්‍රීතිය මත්පැන් වලින් දී කරලා දාන්න. ඉතින් මේ තාත්තට උසස් වීමක් ලැබුණා තාත්තා මොකද කරන්නේ? තාත්තට උසස් වීමක් ලැබුණත් තාත්තා උසස් වීම සමරන්නේ පාටියක් දාලා. තාත්තට මලගියක් තිබුණත් මලගිය සමරන්නේ බෝතල් දෙක තුනක් ගෙනල්ලා. යාළුවොත් එක්ක නිතර ගෙදරට ඇවිල්ලා බොන පාටි දාන සංස්කෘතිය තාත්තා නිතර බිලෙන දේ දකිනවා. මේ ගෙදර වැඩෙන දරුවා ක්‍රමානුකූල තරණයක් වුණාම ඔහුත් මත්පැන්ටම ලොල් වෙනවා. දැන් ඒක ඔබ ජීවිද්‍යාත්මක විග්‍රහ කරන්න කිව්වොත් ඔබ ජීවිද්‍යාත්මකයේ ඔන්න ඥාන නිසා ඒ පුද්ගලයාත් ඒ තාත්තගේ ඥාන නිසාම පුතත් තාත්තා බේබද්දෙක් පුතත් ඒ බේබද්දෙක් වුණා කියලා. ඔන්න ඔබ ජීවිද්‍යාත්මක විග්‍රහ කරනවා. ඔබට මනෝවිශ්ලේෂණවාදී අනුව විග්‍රහ කරන්න කිව්වොත් ඔබ කියා මේ දරුවා පොඩි කාලේ ඉඳන්ම දැකලා තියෙන්නේ තාත්තා සතුටටත් බොනවා. ඒ නිසා සතුට භුක්ති විඳින්න. සතුට පිට කරන්න තියෙන හොඳම දේ තමයි මත්පැන්. ඒක නිසා මත්පැන් බොන එක හොඳයි කියන එක පුතාගේ අවිඥානයේ තැන්පත් වෙලා තියෙන පොඩි කාලේ ඉඳන්ම දැන් පුතා සතුට ප්‍රකාශ කරන්නේ මත්පැන් බෝතලයක් ගෙනල්ලා කියලා ඔබ අවිඥානයේ ඔස්සේ විග්‍රහ කරනවා. නැත්නම් ඔබ ඉඩීගෝ සුපීගෝ ඔස්සේ විග්‍රහ කරනවා. පුතා පොඩි කාලේ ඉඳන්ම දැකලා තියෙන තාත්තා මත්පැන් බොනවා. ඒක නිසා ඒක සුවිශේෂ දෙයක් නෙවෙයි. ඒක නිසා ඒක නරකක් කියලා පුතාගේ සුපීගෝ වල නැහැ. ඒක නිසා පුතත් ඒවා සාමාන්‍ය සිරිදිද්දිට කරනවා කියලා. දැන් මේ ඔබ විග්‍රහ කරන්නේ මොකෙන්ද? මනෝ විශ්ලේෂණවාදී න්‍යායයෙන් ඇස්සේ. ඔබ ඊළඟට විග්‍රහ කරනවා චර්යාවාදී ඇස්සේ. චර්යාවාදී මොකද කියන්නේ? පරිසරය තමයි පුද්ගලික ක්‍රියාකාරීත්වයට බලපාන්නේ කියලා. පුතා හැමදාම දැක්කේ S2 දැක්කේ තාත්තගේ යාළුවෝ ගෙන ඇවිල්ලා පාටි දානවා. සින්දු කියනවා. සතුට දිය කර හැරෙන හැටි තාත්තා දැක්කා. තාත්තා දීක සතුට දීක හැටි දැක්ක පුතා පිංචු ගන්න ඉඳන්. ඒතර ගෙදර බෝතල් පරිසංස්කෘතිය තිබුණා. තාත්තගේ යාළුවෝ එනවා. තාත්තා නිතර බීලා ඉන්නවා. ඒ නිසා මේ පරිසරය යන පුද්ගලික ක්‍රියාකාරීත්වය වෙනස් වෙන නිසා මේ පරිසරය හදිච්ච පුතන් ඒ හුරුවම ඒ චරිතායනෙම ගත්ත කියන එක ඔබ විග්‍රහ කරා. අන්න දැන් ඔබ මේ න්‍යායන් තුනෙන්ම විග්‍රහ කරාම මට ඒක වැරදි කියලා කියන්නත් බෑ. අපිට වැරදි න්‍යායන් තුනෙන්ම අන්න මම ඔබ අර තාත්තා බීප නිසා පුතත් බනවා කියන එක න්‍යායන් තුනෙන්ම විග්‍රහ කරලා ඔබ අර්ථ දක්වලා පෙන්නනවා. හැබැයි මම ඔන්න දැන් ප්‍රශ්නයක් අහන්නේ. එහෙමනම් අපේ රටේ ඉන්න හැම බේබදු තාත්තා කෙනෙක්ගේම දරුවෝ බේබද්ද වෙන්න ඕනේ. තාත්තලා නිතර බොන්න ඇබ්බැහි වෙච්ච පවුල් වල දරුවොත් බීමට ලොල් වෙන්න ඕනේ. බීමට ඇබ්බැහි වෙන්න ඕනේ. මේ අපි සමාජයේ දකිනවා සමහර දරුවෝ තාත්තා වගේම හොඳ බොන පාටලා වෙලා ඒ වලේම වැටෙනවා. තවත් දරුවෝ ඉන්නවා තාත්තා බේබද්ද පොඩි කාලේ ඉඳන්ම තාත්තා බොනවම තමයි දැකලා තියෙන්නේ. හැබැයි මේ දරුවා මත්පැන්ට තම තදින් විරුද්ධයි. මත්පැන් කටේ තියන්නවත් කැමති නැහැ. මත්පැන් බොන කෙනෙකුටවත් කැමති නැහැ. මත්පැන් යාළුවෝ පාටියකදී උත්සවයකදී පවන් හැදුවත් මේ දරුවා කැමති නැහැ මත්පැන් බොන්න. එහෙනම් ඔබ කියන විදිහට ඥානවලින්ම බලපානවා නම් එහෙනම් මේ ඊළඳාරියත් බොන්න එපානේ. අවිඥානයේ බලපාන මේ විදිහටම බොන්න එපානේ. ඒතර මෙයාගේ යාළුවෝ ටිකක් ඉන්න සේරම හොඳට පාටියකදී සේරම ලැබනවා. යාළුවෝ ටික බිව්වා කියලා එනම් මේ පරිසරයේ හිටිය කියලා මෙයාත් බොන්න එපානේ. එහෙම බොන්නේ නැහැ. ඔන්න අපිට අලුත් න්‍යායක් එනවා ප්‍රජානවාදී ආකෘතිය කියලා. මේ ප්‍රජානවාදී ආකෘතිය විග්‍රහ වෙන්නේ ජීවිද්‍යාත්මක සාධක වලට වඩා අවිඥානයේ පරිසරයේ මේට වඩා වෙනස් කතා. මොකද මේකෙන් කියන්නේ අපි හැමෝටම බුද්ධියක් තියෙනවා. අපි හැමෝටම මොළයක් තියෙනවා. අපි හැමෝටම හිතන්න පුළුවන්. අපි එකිනෙක එකිනෙකට වෙනස් විදිහට හැසිරෙන්නේ අපේ බුද්ධියේ ප්‍රමාණය අනුව. අපි එකිනෙකා එකිනෙකට වෙනස් විදිහට කායිකව හැසිරෙන්නේ. අපි එකිනෙකා එකිනෙකට වෙනස් විදිහට මානසිකව හැසිරෙන්නේ අපේ තියෙන ඔළුවේ තරමට. අපේ තියෙන බුද්ධියේ තරමට. අපේ තියෙන මොළයේ තරමට. අපිට යමක් දෙයක් හිතන්න පුළුවන් තරමට කියන එක තමයි මේ ප්‍රජානවාදී ආකෘතියෙන් කියන්නේ. මොකද්ද ප්‍රජානවාදී කියන්නේ? ප්‍රජානවාදී කියන්නේ පුද්ගලයාගේ හැසිරීම කෙරේ. පුද්ගලයාගේ කායික හැසිරීම කෙරේ. පුද්ගලයාගේ මානසික හැසිරීම කෙරේ
විශේෂයෙන්ම බලපාන්නේ නැත්නම් ප්‍රධාන වශයෙන් බලපාන්නේ බුද්ධිය. නැත්නම් චින්තනය. හිතන විදිය. හරි. අපි මේ න්‍යාය ගැන පොඩ්ඩක් කතා කරලා ඉන්නද? මේ න්‍යාය ගැන පොඩ්ඩක් කතා කරලා ඉන්න. මොකද මේ න්‍යායෙන් කියන්නේ? ප්‍රජානවාදී න්‍යාය. ප්‍රජාන ප්‍රවේශය. කොග්නිටිව් මොඩල් එකේ. කොග්නිටිව් අප්‍රෝච් එකෙන් තමයි කියන්නේ. මේ කොග්නිටිව් අප්‍රෝච් එකෙන් මොකද්ද කියන්නේ? බලන්න මොකද්ද මේ කොග්නිටිව් අප්‍රෝච් එකෙන් කියන්නේ කියලා. ප්‍රජානන ආකෘතිය පුද්ගලයා පරිසරය විසින් හැඩගස්වනු ලබන්නකෝ වශයෙන් නොව. එන පුද්ගලයා පරිසරය හැඩගස්වන කෙනෙක් නෙවෙයි. දැනුම සොයන්නක බව හා තමා අවට ලෝකේ නිර්මාණය කරන්න ලෙස මෙම පිවිසුම් තුළින් විස්තර කෙරේ. ඒ කියන්නේ මිනිස්සයා කියන්නේ අර චර්යාවාදීන් වගේ පරිසරයට අනුවම හැඩගෙන කෙනෙක් නෙවෙයි. එයාට තියෙන ඊට වඩා වෙනස් දෙයක්. මොකද්ද? මනස කියලා එකක් තියෙනවා. මොලේ කියලා එකක් තියෙනවා. ඒ නිසා මේ මොලෙත් පාවිච්චි කරලා තමයි පුද්ගලයා පරිසරයේ සිදුවන සිදුවීම් වලට ප්‍රතිචාර දක්වන්න කියන එක තමයි ප්‍රජානවාදීන් කියන්නේ. පරිසරයේ තියෙන සිදුවීම් වලට අනුව නම් පුද්ගලයා හැසිරෙන්නේ හැමෝම එක සමාන ප්‍රතිචාර දක්වනවා. ඒතර පරිසරයේ සිදුවන සිදුවීම් වලට පුද්ගලයා එකිනෙකට වෙනස් විදිහට ප්‍රතිචාර දක්වන්නේ. ඒ ඔවුන්ගේ බුද්ධිය ප්‍රමාණය අනුව, ඔවුන්ගේ චින්තනයේ ප්‍රමාණය අනුව, චින්තනයේ මට්ටම අනුව. දැන් මේම සරලව හිතන්න. දැන් අපි මාසයක් තිස්සේ ඔබට මේ ගෙදර කොරෝනා කාලේ ගෙදරටලා ඉන්න මුල් ළමයි සමග ගුරුවරියන්ට නොමිලේ සත පහක්වත් අය කරන්නේ නැතුව අන්තර්ජාලය වල හරහා ඔබේ නිවසට ඇවිල්ලා දේශන මාලාවක් කරනවා. මේ දේශන මාලාව කරන්නේ ඔබගෙන් සහතික ගන්නවත් නැතු වෙන වරප්‍රසාද ගන්නවත් නෙවෙයි. මේ දේශන මාලාව කරනවට රජ්‍යවත් පෞද්ගලිකාංශවත් වෙන කවුරුවත් වියදම් දරන්නේ නැහැ. සමහරවිට මේ ඔබ මේ දැන් අහන දේශනය ඊයේ රෙකෝඩ් කරපු එක. ඊයේ දවසේ රෙකෝඩ් කරලා ඊයේ එඩිට් කරලා ඒක තව පැය 12ක් කන්වර්ට් කරලා තමයි අද උදේ ඔබ මේ අහන්නේ. මේ වගේ මාසයක් තිස්සේ මේ දේශන ටික දෙනකොටත් මේ දේශන වල බලන්න සමහර වෙලාවට මේ දේශන යටින් දාලා කමෙන්ට්ස් බැලුවම සමහර දේශනේ අහලා තියෙන 2000ක් අපි කියන මේ දේශනේ හොඳද නැද්ද දේශන අඩුපාඩු තියෙනවද මේව තියෙනවා නම් පොඩ්ඩක් සටහන් කරන්න. ඒක අපිට ඊළඟ දේශන ටික සකස් කරගන්නත් ප්‍රයෝජනවත්. හැබැයි මේ දේශන ටික අහපු 2000න් අඩුම ගන්න දේශන 2000 මේ වෙනකොට අපි දාලා දේශන සාමාන්‍යයෙන් දාලා සතියක් යනකොට 2000ක් විතර ආසන්න ප්‍රමාණයක් අහනවා. මේ දේශනට කැමැතිද අකමැතිද කියන එක දාන්නේ සාමාන්‍යයෙන් 2000ක් යවුවොත් ඒකෙන් 100ට කොච්චරද? 2000න් 100ට 10ක් කිව්වොත් ඒ 200ක්වත් දාන්න එපානේ. 105ක් වගේ තමයි ප්‍රතිචාර දාලා තියෙන්නේ දැනට මේ වෙනකන්. අදින් පස්සේ මම දන්නේ නැහැ දායිද කියලා. ඒත් මේ දේශනේ හොඳයිද කියන එක නම් හොඳයි කියලා දාන්නේ ටිකයි. නැත්නම් මේ බටන් එකක් ඔබන්නත් නිකන් කම්මැලි. පැය තුනක දේශනයක් රෙකෝඩ් කරලා අහන්න දුන්නම්. ඒ දේශනේ හොඳයි කියලා බටන් එක ඔබන්නත් කම්මැලි. තව කට්ටිය මේ මෙච්චර මාසෙලා මෝ දේශනේ දුන්නා කිව්වට දේශනේ දාලා පැය භාගයක් යනකොට ඩිස්ලයික් කියන එකත් ඔබලා තියෙනවා. ඒත් දැන් මම ඒත් එදා කිව්වා මේ දේශනේ ඩිස්ලයික් වුණාට කමක් නැහැ. හැබැයි අනේ ඩිස්ලයික් කියන එක ඇයි කියලා කියන්නේ. ඒතර අපිට මේ දේශන ටික මේකට ටික හොඳට හදාගන්න පුළුවන්. එහෙම කමෙන්ට් එකක් දාලත් නැහැ. හැබැයි දේශනේ අහලි වුණාට 2000ක් බැලුවම ඩිස්ලයික් හරි ලයික් හරි දාන්නේ සාමාන්‍ය 100ක් විතර ප්‍රමාණයක්. මේ කමෙන්ට් දාන්නේ ඊටත් අඩු ප්‍රමාණයක්. තමයි දේශනේ අහුවම අපි කැමති මේ දේශනේට ඔබගේ අදහස දක්වන්න කියලා. හැබැයි දේශනේ හොඳයි කියලා හරි නරකයි කියලා හරි මේක වැඩක් නැහැ හරි කියලා මේව නොකර ගෙදරලා බුදිය ගනින් කියලා හරි කමන්නේ. කමෙන්ට් එකක් දානවා. ඒතර අපි දන්නවා මේ දේශනේ ගැන මේක ළඟ ප්‍රතිචාරයක් තියෙනවා කියලා. එහෙම දාන්නත් තියෙන බොම් ටික දෙන්නයි. දැන් අපි මනෝවිද්‍යාත්මක විග්‍රහ කරනවා. ඇයි මේ අපේ මේ දේශනේට අඩුම ගානේ ඒ කියන්නේ තමන්ගේ ප්‍රතිචාරය වචන දෙකකින් ප්‍රකාශ කරන්නත් මේගොල්ලෝ කම්මැලි කියලා. කම්මැලිද නැත්නම් ඒක වැඩක් නැද්ද? ඒක නිෂ්ක්‍රීය ප්‍රතිචාර දක්වන්නේ ඇයි කියන එක. ඒකත් ඉතින් මනෝවිද්‍යාවමනේ අපි ගන්න විෂය. ඉතින් මනෝවිද්‍යාව කියන්නේ පුද්ගලයාගේ චර්යා, කායික හැසිරීම, මානසික හැසිරීම එකට
වෙනස් විදියට හේතු බලපාන්නේ ඇයි කියන එක ගැන විග්‍රහ කරන නිසා අපි ඒ ගැන මනෝවිද්‍යාත්මකව අධ්‍යයනය කරලා මනෝවිද්‍යාත්මක ඔස්සේ විග්‍රහ කරනවා. ඒක නිසා එච්චරම ප්‍රශ්නයක් නැහැ. මම මේ පෙන්නුවේ පුද්ගල එකිනෙකට වෙනස් විදියට ප්‍රතිචාර දක්වන්නේ ඇයි? ඒතර ප්‍රඥානවාදයෙන් කියනවා මේ එකිනෙකට වෙනස් විදියට ප්‍රතිචාර දක්වන්නේ ඒගොල්ලන්ගේ බුද්ධිය අනුව, චින්තනය අනුව. සමහර කෙනෙක් හිතන්න පුළුවන් මෙන්න මේකට කමෙන්ට්ස් දාලා වැඩක් නැහැ නේ. ඒ නිසා සද්ද නැති වෙනවා. හරිද? එහෙනම් දැන් මේ එකිනෙක කෙනෙක් වෙනස් විදියට හැසිරෙන්නේ නැහැ. සමහරට හැමෝම කමෙන්ට්ස් දාන්න ගත්තා නම් ඒතර අනිත් අයත් කමෙන්ට්ස් දාන්න ගන්නේ. දැන් කවුරුවත් කමෙන්ට්ස් දාන්න නැති නිසා අපිට මේගොල්ලොත් හිතන නැති අනේ අපි කමෙන්ට්ස් දාන්නේ මොකද අනිත් එකෙක්වත් දාන්නේ නැති කියලා එමත් ඉන්නවා ඒක. අපි බලමු අපි අර ඉල්ලීමක් කරා මේකේ මේ YouTube එකේ දැන් අපි දාන්නේම ගොඩක් තාම ක්‍රමානුකූලව දාගන්න බෑ. හැබැයි අපිට මේ මෙම්බර් ඇඩ් කරගන්න පුළුවන් වුණොත් සබ්ස්ක්‍රයිබ් ප්‍රමාණය 30000 40000 කරගත්තොත් අපේ channel එකක් විදිහට දිනු කරන්න පුළුවන්. ඒ නිසා පුළුවන් නම් මේ බටන් එක යට තියෙන subscribe button එක click කරන්න කියලා subscribe button එක click කරොත් අපිට subscribe ප්‍රමාණය වැඩි වෙනවා. එතන අපිට පොඩ්ඩක් මේ YouTube නාලිකාවට පාස් ගන්නට කරන් මේක වෙනම channel එකක් විදිහට හරි ගැස්සලා ඔබට කෙලින්ම link එකක් දෙන්න පුළුවන්. වටේ යන්න තු දේශන වලට කෙලින්ම සම්බන්ධ වෙන්න. බලමු කී දෙනෙක් subscribe කරයිද කියලා දේශන ටික. හරි. මම පොඩ්ඩක් පිට ගිහින් ඉඳන් මම පුංචි කතාවක් කියලා ඉන්නම්කෝ. අපි සයිකෝෂ රෝග ගැන කතා කරානේ නේද? ඔන්න සයිකෝෂ රෝගීන් කොහෙද නතරලා ඉන්නේ? මානසික රෝහලේනේ. මේ මානසික රෝහලේ රෝගීන්ව බලන්න වෛද්‍යවරයා හැමදාම උදේට වාට්ටු වටේ වටයක් යනවා. වාට්ටු වටේ අර සාමාන්‍ය ඉස්පිරිතාලයක අපි දකිනවනේ. වාට්ටු වටේ යනකොට එක වාට්ටුවකට ගිහිල්ලා ඒ වාට්ටුවේ ලෙඩ ටික බලනකොට මේ මානසික රෝගීන් ගැන සයිකෝෂ රෝගීන් බලනකොට එක සයිකෝෂ රෝගියෙක් නැත්නම් අසාමාන්‍ය චර්යා තියෙන කෙනෙක් නැත්නම් සයිකෝෂ රෝගියෙක් ඇවිල්ලා දොස්තර මහත්තයාට කතා කරනවා. අනේ දොස්තර මහත්තයා මට පොඩි උදව්වක් කරන්න කියලා. දොස්තර මහත්තයා අහනවලු ඇයි මොකද කරන්න ඕන උදව්ව? අනේ දොස්තර මහත්තයා මට පුළුවන් නම් පෑන් එකේ කොල කැල්ලක් දෙන්න කියලා. ඉතින් දොස්තර මහත්තයාට දුක හිතිලා දොස්තර මහත්තයා පෑන් එකේ අර කොලයකින් හාෆ් ෂීට් කොලයකින් කැල්ලක් දුන්නා. ඊට මේ මාස බොහොම සතුටින් ගියාලා. ඉහිල්ල විනාඩි 10කට විතර පස්සේ දොස්තර මහත්තයා ගාවට ඇවිල්ලා දොස්තර මහත්තයාට පෑන දීලා අනේ දොස්තර මහත්තයා පින්සිට් දෙනවා කියලා බොහොම බයගාපත් විදියට ස්තුති කරලා ගියාලා. දැන් දොස්තර මහත්තයාට හරි ප්‍රශ්නේ එච්චර දොස්තර මහත්තයා ගණන් අරගෙන නැහැ. එක්ක මොකක් කර ලියා ගන්න වෙන්නේ නැති මොකද ඉස්පිරිතාලේ පෑන් හොයන්න නැහැනේ. ඒක නිසා කාගේ හරි ටෙලිෆෝන් නම්බරයක් හරි මොකක් හරි කාරණයක් ලියා ගන්න වෙන්නේ නැති කියලා හිටියා. සද්ද නැතෝ එච්චර ගණන් අරන් නැහැ. දැන් දොස්තර මහත්තයා ඊළඟ දවසේ අර ලෙඩ බලන්නේ වාට්ටුවට ආවම අර මනුස්සයා ආයේ දොස්තර මහත්තයා ලෙඩ බල ඉන්නකොට ඇවිල්ලා කිව්වල අනේ මා දොස්තර මහත්තයෝ මට පෑන් එකේ කොල කැල්ලක පොඩ්ඩක් දෙන්න. දොස්තර මහත්තයා පෑන් එකේ කොල කැල්ලක දෙන්නවලු. අර මනුස්සයා බොහොම සතුටින් දුවගෙන ගියාලු. ආයෙත් විනාඩි 10කට විතර පස්සේ ඇවිල්ලා පෑන දුන්නලු. පෑන දීලා කිව්වලු අනේ දොස්තර මහත්තයා පින්සිට් දෙනවා කියලා ගියාලු. ඊට පහුවදත් මේ මනුස්සයා මේක කරාලු. දැන් දොස්තර මහත්තයා වාට්ටුවේ ඉන්න හැමදාම මේ මනුස්සයා ඇවිල්ලා දොස්තර මහත්තයාගෙන් පෑනකුයි කොල කැල්ලකුයි ඉල්ලගෙන යනවලු. ගිහිල්ලා ටික වෙලාවකින් පස්සේ පෑන ගෙනත් දෙනවා. දැන් දොස්තර මහත්තයාට හරි කුතුහලයක් මේ මනුස්සයා පෑන කොලේ අරන් ගිහලා මොනවද මේ කරන්නේ කියලා. ඒ දවසක් දොස්තර මහත්තයා ඇටෙන්ඩර් කෙනෙකුට කතා කරලා කිව්වලු අන්න අර පිස්සා මගේ පෑන කොල කැල්ලකුයි ඉල්ලන් යනවා මෝ මේක අරන් ගිහලා මොකද කරන්න කියලා පොඩ්ඩක් බලලා මට කියන්න. දැන් දොස්තර මහත්තයාගේ පෑනයි කොලේ පිස්සා ඉල්ලගෙන ගියාට පස්සේ ඇටෙන්ඩර් හොරෙන් පස්සෙන් ගිහිල්ලා බලන්න. ඊට පස්සේ මේ පිස්සා නැත්තම් මේ සයිකෝෂ රෝගියා ඒ කොල පෑන අරන් ගිහිල්ලා කොල කැල්ල මොනවද ලියනවලු. ලියලා ඒ කොල කැල්ල හතරට පහට නවලා ඉස්සරහා තියෙන ලියුම් පෙට්ටියට දානවලු. ඉස්පිරිතාලේ ගේට්ටුව ගාව ලියුම් පෙට්ටියක් තියෙනවලු. ඒ ලියුම් පෙට්ටියට දානවලු. දාලා ඇවිල්ලා දොස්තර මහත්තයාට පෑන දෙනවා. දැන් ඇටෙන්ඩර් දොස්තර මහත්තයාට කිව්වලු සිද්ධිය. දොස්තර මහත්තයා කිව්වලු ડોක්ටර්ගේ පෑනයි කොලේ අරගෙන ගිහලා පිස්සාර අතන කණ්ඩේ උඩ තියලා කොල කැල්ල මොනවද ලිව්වා
දීලා පාර අයිනට ගිහිල්ලා අර තාප්පේ ගාව තියෙන ගේට්ටුව ගාව තියෙන ලියුම් පෙට්ටියේ කොල කැල්ල දාලා අන්න දොස්තර මහත්තයාට පෑන ගෙනත් දුන්නා. දැන් දොස්තර මහත්තයා කිව්ලා එහෙනම් ඊළඟ දවසෙත් බලන්නකො මොකද කරන්න කියලා. ඊළඟ දවසෙත් ඇටෙන්ඩර් බැලුවම පිස්සා අර නැත්තම් සයිකෝෂරෝගේ අර වැඩේමලු කරේ. දැන් දොස්තර මහත්තයාටයි ඇටෙන්ඩර්ටයි දෙන්නටම ප්‍රශ්නෙලු මෙන්න මේක පෑනක් අරන් ගිහලා කොලේක මොනවද මේ ලියලා ලියුම් පෙට්ටියට දාන්නේ කියලා. එක දවසක් දවල් ලෙඩ බල්ලි ඉවරලා ඉන්නාට පස්සේ ඇටෙන්ඩර්වත් කතා කරගෙන ඉස්පිරිතාලේ අර ලියුම් පෙට්ටියේ බාර ඉන්න මනුස්සයවත් කතා කරගෙන දොස්තර මහත්තයා කිව්වලු මෙන්න මේකේ ලියුම් කොල කැලි වගේ ඇත්ති දානවා අර පිස්සෙක් ඇවිල්ලා මට කොල කැලි ටික අරන් දෙන්න. ඉතින් අර ලියුම් පෙට්ටියේ බාර වෙන්නේ ඉස්පිරිතාලේ සේවකයා මේ ඒ ලියුම් පෙට්ටියට ඇරලා බැලුවලු. එතකොට ඔන්න පොඩි පොඩි කොල කැලි ගොඩාක් තියෙනවා නවලා. දොස්තර මහත්තයා ඒට ගිහිල්ලාගෙන වාට්ටුවට තමන්ගේ කාමරයට ගිහිල්ලා බැලුවලු මේ කොලවල මොනවද ලියලා තියෙන්නේ කියලා. හැම කොලයකම ලියලා තියෙනවලු දෙයයන් වහන්සේ මට රුපියල් 100ක් එවන්න හදිස්සියේ. දොස්තර මහත්තයා ඊළඟ කොලේ අරන් බැලුවලු. ඒකේ තියෙන්නේ දෙයයන් වහන්සේ මට රුපියල් 100ක් එවන්න හදිස්සියේ. දැන් අර ඊළඟේ හැමදාම කොල කැල්ලක් ඉල්ලගෙන ලියලා තියෙන්නේ දෙයයන් වහන්සේ මට රුපියල් 100ක් එවන්න හදිස්සියේ කියලා. දැන් මේ දොස්තරට දුක හිතුණාලු. දොස්තර මහත්තයාට දුක හිතලා දොස්තර මහත්තයා ඊළඟ දවසේ වාට්ටුවට ගියාම ගිහිල්ලා ලෙඩ බලනකොට අර මනුස්සයා ආයෙත් අර විදිහටම ඇවිල්ලා දොස්තර මහත්තයාට කිව්වා දොස්තර මහත්තයෝ මට පෑනයි ඒ මනුස්සයා දන්නේ නැහැ පිස්සා දන්නේ නැහැ ලියුම් පෙට්ටිය අරගෙන බැලුවා කියලා. අර මේ පිස්සා ඇවිල්ලා කිව්වා දොස්තර මහත්තයා මට පෑන කොලේ දෙන්න කියලා. පෑනයි කොලේ දෙන ගමන් දොස්තර මහත්තයා දොස්තර මහත්තයාගේ අතේ තියෙන රුපියල් 50ක් දොස්තර මහත්තයාගේ තියෙන රුපියල් 50ක් අර පිස්සට දුන්නාලු. දොස්තර මහත්තයාගේ අතේ සාක්කේ තිබිලා තියෙන රුපියල් 50ක් දොස්තර මහත්තයා රුපියල් 30ට රුපියල් 50 දෙලා මෙන්න මේක කවුද දෙන්න කිව්වා කියලා ඒක දුන්නාලු. ඊට පස්සේ පිස්සා හරි සතුටින් ඒක අරගෙන ගියාලු. එතන ඇටෙන්ඩර්ත් ගිහලා බැලුවා දැන් පිස්සා මොකද කරන්නේ? එදත් පිස්සා අර කොල කෑල්ලේ මොනවද ලියලා ලියුම් පෙට්ටියට දාලා දොස්තර මහත්තයාට පෑන ගෙනත් දුන්නා. දැන් දොස්තර මහත්තයාට ප්‍රශ්න දැන් මොන රුපියල් 50ක් දුන්නා. දැන් මම මොනවද ලියන්නේ නැත්තේ කියලා දොස්තර මහත්තයා එදත් දවල් අර ඇටෙන්ඩර්ත් අරගෙන ගිහලා ලියුම් පෙට්ටියේ බාර ඉන්න කාට කොල ලියුම් පෙට්ටිය ඇරලා පෙන්නන්නේ කියලා. අර ඊයන කන්ති ප්‍රසේරෙන් දෙක අරගෙන ගියානේ දොස්තර මහත්තයා. මොන අද බැලුවම අදත් කොල කෑල්ලක් දාලා තියෙනවා. දොස්තර මහත්තයා අරලා බැලුවා ඒකේ මොනවද තියෙන්නේ කියලා. ඒකේ ලියලා තියෙනලු අනේ දෙයයන් වහන්සේ. අනේ දෙයයන් වහන්සේ මීට පස්සේ රුපියල් 100 දොස්තරගේ අතේ වන්න එපා. ඌ 50කට මාටිය ගහලා කියලා. මොකද වෙලා තියෙන්නේ? අනේ දෙයයන් වහන්සේ රුපියල් 100 මීට පස්සේ දොස්තරගේ අතේ වන්න එපා. ඌ 50කට මාටිය ගහලා. දැන් බලන්න මම කියපු කතාව ඔබට තේරුණාද දන්නේ නැහැ. දැන් පිස්සත් හිතන විදියක් තියෙනවා. ඒ පිස්සගේ බුද්ධි චින්තනය. දොස්තර මහත්තයා හොදක් කරන්න ගියේ. අනේ පවුනේ කියලා දුක හිතලා. අන්තිම මොකද උනේ? පිස්සෙක්ව දොස්තරගේ අතේ සල්ලි වන්න එපා. ඒක 50කට මාටිය ගහලා කියලා. අස්තල මං කියපු කතාව මේ වගේ තමයි සමාජයේ විවිධ චරිත ඉන්නවා. සමාජයේ විවිධ චරිත ඉන්නවා. මේ චරිත හිතන පතන විදිහ වෙනස්. දැන් සයිකෝෂි රෝගීනොත් හිතන පතන විදිහ වෙනස් නේ. නේද? එතකොට සයිකෝෂි රෝගී හිතන පතන විදිය වෙනස් වෙන්නේ කර්මයක් යා මේ සාමාන්‍ය 100 තියෙන මිනිස්සුත් හිතන පතන විදිය වෙනස් නේ. එතන මේ ප්‍රඥාවාදීන් කියන්නේ මොකද්ද? හැමෝම හැසිරෙන්නේ තමන් හිතන පතන විදිය. දැන් තිස්සයිතුවේ
දොස්තර මහත්තයා රුපියල් 50කට තට්ටු කරා කියලා. හරි. ඉතින් අපි සමහරවිට එකම සිද්ධියට එකිනෙකට වෙනස් සිද්ධියට හිතනවා. මම සරල උදාහරණයක් කියන්නම්කෝ. ඔන්න එක සිද්ධියක් ගමු. දැන් ළමයෙක් විභාගේ අසමත් වෙනවා. විභාගයේ අසමත් වෙනම ළමයා දක්වන ප්‍රතිචාර මොනවද? එක්කෙනෙක් මාන්ස් වෙලා ඊළඟ පාර පාඩම් කරලා විභාග ලියනවා කියලා හිතා ගන්නවා. තව කෙනෙක් ආයෙත් තමයි ජීවිතේ රිබය කරන්නේ නැහැ කියලා පොත් ටිකත් කොච්චර දාන්න පුළුවන්. තව කෙනෙක් කෝච්චියට බෙල්ල තියන්නත් පුළුවන්. අපි දකිනවා සාමාන්‍ය පෙළ විභාගයේ විෂයක් අමාරුයි කියලා කෝච්චියට බෙල්ල තිබ්බ ළමයි අපි දැකලා තියෙනවා. අපි අහලා තියෙනවා. සිද්ධිය එකමයි. විභාගයේ අසමත් වීම හැබැයි දක්වන ප්‍රතිචාර එකිනෙකට වෙනස්. ඒතර මිනිස් මේ ළමයා විභාගයේ අසමත් වෙච්ච දරුවෝ 10 දෙනෙක් ගත්තොත් 10 දෙනා හැසිරුනේ 10 විදිහකට. ඒතර ඇයි මේ 10 දෙනා 10 විදිහකට හැසිරුනේ? දැන් ප්‍රජානවාදීන් කියන්නේ ඒගොල්ලෝ හිතන පතන විදිය. ඒගොල්ලෝ බුද්ධි මට්ටම. ඒගොල්ලන්ගේ බුද්ධි මට්ටම අනුව තමයි ඒගොල්ලන්ගේ හැසිරීම වෙනස් වෙන්නේ. දැන් සමහරලාට අපිට හිතනවා අනේ අපිට මොන්ඩසෝරියක් කරගෙන පටන් ගන්න කොච්චර සල්ලි ඕනද? සල්ලි නැහැනේ කවුරුත් උදව් කරන කෙනෙකුත් නැහැනේ. තව කෙනෙක් හිතනවා මට ඉදමත් තිබුණාට කොහමද මම මොන්ඩසෝරිය පටන් ගන්නෙ? මොන්ඩසෝරියට ළමයි ඒද දන්නේ එහෙම කියලා. අපි හැමදෙස්සෙම අපිට නැති දේවල් ගැන කල්පනා කරනවා. බැර බන්ධනාගාරේ ඉන්න කෙනෙක් හිතනවා අනේ මට එළියට ගිහලා ටිකක් නිදාසේ ඉන්න දිනනවා නම් කොච්චර හොඳද කියලා. අනේ අර කැන්සර් හොස්පිටල් එකේ ඉන්න අසනීපකාරයෙක් හිතනවා අනේ මට මේ අසනීප නැතුව ඉන්න දිනනවා නම් කොච්චර හොඳද කියලා. සමහරට අතක් පයක් නැති කෙනෙක් හිතනවා අනේ මට අත තියෙනවා නම් අනේ මට අත් දෙක තියෙනවා නම් මට කකුල් දෙක තියෙනවා කොච්චර හොඳද කියලා. හැබැයි අපි දකිනවා සමහරට අත් දෙකක් නැහැ කකුල් දෙකක් නැහැ නමුත් ජීවිතේම දිනනවා. ඒ කොහොමද මේ වෙන්නේ? එක එකනා හිතන පතන විදිය. අත් දෙක තිබිලා කකුල් දෙක තිබිලා නිරෝධකම තිබිලා නිදාස තිබිලා මේ හැමදේම තිබුණත් වැඩන්නේ තමන් හිතන විදිය. චින්තනය දුර්වල නම්. ඒක ප්‍රජානවාදයෙන් කියන්නේ අපේ හැම හැසිරීමක්ම තියෙන්නේ. අපේ හැම දෙයක්ම සීර්ණ වෙන්නේ අපි හිතන පතන විදිය. අනේ අපේ බුද්ධිය යනවා. අපි මේක තව ටිකක් විග්‍රහ කරමු. මොකද්ද මේක කියන්නේ? මිනිසාගේ ප්‍රජාන්නේ වැදගත්කම හෙලිකලා. ඒ නිසා මේගොල්ලෝ කියන්නේ මොකද්ද? හැම දෙයකටම වඩා වැදගත් වෙන්නේ මිනිසුන්ගේ ප්‍රජාන්නේ. බුද්ධිය. මිනිස්සු ප්‍රශ්න දිහා බලන විදිය. ප්‍රශ්න දිහා බලන විදිය අනුව තමයි ඔවුන්ගේ චර්යාව ගොඩනගන්නේ. මිනිස්සුන් ප්‍රශ්න දිහා බලන විදිය අනුව තමයි ඒගොල්ලන්ගේ හැසිරීම තේරෙන්නේ. අපි කතා කරන්නේ මිනිස්සු එකට වෙනස් විදිහට හැසිරෙන්නේ නැහැ. කායිකව හැසිරෙන්නේ මානසිකව හැසිරෙන්නේ නැහැ කියන්නේ. එතන මේගොල්ලෝ කියන්නේ මිනිස්සු එකට වෙනස් විදිහට හැසිරෙන්නේ ඒගොල්ලන්ගේ ප්‍රජාන්නේ අනුව. බුද්ධි මට්ටම අනුව. ඒ නිසා ප්‍රජාන්නේ තමයි වැදගත් වෙන්නේ කියන එක. උත්තේජක හා ප්‍රතිචාර අතර තිබූ ඍජු සම්බන්ධතාව. අතරට අරමුණු හෝ පරමාර්ථ යන මානසික ක්‍රියාවලිය එක්කලේ. මොකද්ද මේ කොග්නිටිව් වාදීන් කිව්වේ? මේ ප්‍රජාන්න ප්‍රවේශයෙන් කිව්වේ මොකද්ද? ඉස්සර අපි කිව්වේ අපි පරිසර න්‍යායන් වලදී කතා කරන්නේ පරිසරය අනුව වෙනස් වෙනවා. නමුත් පරිසරය අනුව වෙනස් වෙන්නේ ඊට අමතරව ජීවිතයේ අරමුණක් පරමාර්ථයක් තියෙන ඒ අනුව මේ ක්‍රියාවලිය හැසෙන විදිහ වෙනස් වෙනවා. යාළුවෝ ටික හැමෝම බොන්න කතා කරාට යාළුවෝ ටික සේරම පාටිය දාලා බොනවට බිව්වට එක්කෙනෙක් එක නොබී ඉන්න පුළුවන්. ඒ නොබී ඉන්නේ මොකක් නිසාද? එයාගේ පරමාර්ථය, එයා හිතන විදිය. ඒක අනුව. ඒ නිසා හැමෝම එකම විදිහට හැසිරෙන්නේ නැහැ. හැසිරෙන්නේ නැති වෙන හේතුව මොකද්ද? එක එක්කෙනාගේ අරමුණු පරමාර්ථ නැත්නම් එයාගේ මානසික ක්‍රියාවලිය වෙනස් නිසා. ඊළඟට කියනවා සතුන් හා මිනිසුන් සරල ලෙස උත්තේජක වලට ප්‍රතිචාර දක්වනවා නොව. තම චර්යාව, තමාගේ අරමුණු, තම අවශ්‍යතා, තම පරමාර්ථ අනුව සකස් කර ගන්නා බව පැහැදිලි කළේ. මොකද්ද කියන්නේ? මිනිස්සු මේක සරලවත්ව මේක තේරුම් නැත්නම් සමහරට ලියලා තියෙන විදියන පැහැදිලි නැති වෙද්දී දන්නේ. මිනිස්සු සත්තු වගේ නිකම්ම උත්තේජක දක්වන ප්‍රතිචාර දක්වන්නේ නැහැ. රස කැම එකක් තිබුණොත් සතෙක් ගිහලා එකපාරම ගිහලා කනවා. හැබැයි මිනිස්සයා රස කැම එකක් තිබුණා කියලා එකපාරම ගිහලා කාගෙන යන්නේ නැහැ. මේ තියෙන ස්ථානය, පරිසරය, තමන්ගේ ආත්මගතය ඔය ටිකත් බලලා තමයි
ඒක කනවද නැද්ද කියන එක තීරණය කරන්නේ. නේද? ඒ වගේ මිනිහෙක් මිනිසා කියන සතා හැසිරෙනකොට ඊට වඩා ගැඹුරු දෙයක් බලනවා කියන එක තමයි කියන්නේ. හරි. මේ න්‍යාය මම කතා කරොත් සරලව කිව්වොත් චර්යාවාදී වගේ නෙවෙයි ප්‍රජානවාදීන් කියන්නේ අපේ හැසිරීම තියෙන්නේ. කායික හැසිරීම, මානසික හැසිරීම තියෙන්නේ ප්‍රජානය. මොකද ප්‍රජානය කියන්නේ අපි හිතන පතන විදිය යනවා. නැත්නම් අපේ ඔලු ගෙඩිය යනවා. නැත්නම් අපේ මොළේ යනවා. මම මේක තව ටිකක් සරලව කියන්නම්කෝ. එතකොට කෙනෙක් තමන් හිතන පතන විදිහේ අනුව ලොකු ව්‍යවසායකයෙක් වෙන්න, සාර්ථක පුද්ගලයෙක් වෙන්නත් පුළුවන්. කිසිම දෙයක් නැතුව පිස්සතින් ආපු මිනිස්සු ගෙන්දකම් වලට ලොකු ව්‍යාපාරික විදිහට මහා රෝසගස් විදිහට අද සමාජයේ වැජ වෙනවා. හැබැයි මොන දේ තිබුණත් අසාර්ථක කරගත්ත මිනිස්සු ජීවිතේ එක තැන පල් වෙච්ච මිනිස්සු අපි සමාජයේ දකිනවා. ඒතර අද්දක වනවනගේ කිසිම දෙයක් නැතුව ගෙන්දගම් පොළොවට ඇවිල්ලා මහා සාර්ථක ව්‍යවසායක විදියට මහා සාර්ථක අරටුවක් ඇති මහා ඔක්ෂන් විදියට ගොඩනගිච්ච අය සහ හැමදේම තිබිලා ජීවිතේ ලොකු පිපිදීමක් නැති මිනිස්සු අතර බැලුවොත් එකම වෙනස තමයි දෙගොල්ලෝ අතර වුන් අතර තිබුණ අරමුණ. ජීවිතේ මොන දේ නැතුණත් හොඳ අරමුණක් අදිෂ්ඨානයක් තිබුණේ අය ඔවුන්ගේ චින්තනය අනුව ඔවුන්ගේ බුද්ධිය අනුව සාර්ථකත්වයට කරාම ගියා. අනිත් හැමදේම තිබුණත් තමන්ගේ බුද්ධිය අනුව තමන් හිතන පතන දේ අනුව තමයි කෙනෙක් කරන තැන පල් වෙන්නත් පුළුවන්. ඒක නිසා ගොඩක් වැදගත් වෙන්නේ සම්පත් කොච්චර තමන් ගාව තියෙනවද කියන එක නෙවෙයි අපි හිතන පතන දේ. අපි මේක න්‍යායන් ඔස්සේම කතා කරමු. හරි. දැන් මේ බලන්න මොකද්ද මේ කියන්නේ? මේ ප්‍රජානවාදී ආකෘතිය. මේ ප්‍රජානවාදී අපි මනෝවිශ්ලේෂණවාදී ආකෘතිය ගත්තොත් මනෝවිශ්ලේෂණවාදී ආකෘතිය ඔස්සේ ඉදිරිපත් කරපු න්‍යායයන් ඉදිරිපත් කරපු ප්‍රධාන එක්කෙනෙක් අපි කව සිග්මන්ඩ් ෆ්‍රොයිඩ්. ඒ ඉදිරිපත් කරපු න්‍යායයන් අපි කතා කරා ඉඩීගෝ, සුපර්-ඊගෝ, විඥාන, පරිවිඥාන, විඥාන ඒවා. ඒ වගේ මේ ප්‍රජානවාදී ගේ ප්‍රධාන න්‍යායක් තමයි නැත්නම් මේ ප්‍රජානවාදී ආකෘතියේ තියෙන ඉතා කැපිලපෙන න්‍යායක් තමයි සංජානන ප්‍රපංච න්‍යාය. සංජානන ප්‍රපංච න්‍යාය. මොකද්ද න්‍යාය? සංජානන ප්‍රපංච න්‍යාය. මොනද ප්‍රපංච කියන්නේ? ප්‍රපංච කියන්නේ සිද්ධි, වස්තු. ඕනම දෙයක් ප්‍රපංචයක්. ඇක්සිඩන්ට් එකක් වුණත් ඒකත් ප්‍රපංචයක්. අනේ සිද්ධියක් සිදු වුණත් ඒකත් ප්‍රපංචයක්. ඕනම දෙයක්. අනේ සංජානනය. මොකද සංජානනය කියන්නේ? සංජානනය කරනවා කියන්නේ අපි දකිනවා. අපි දකින විදිය. ඕනෑම දෙයක් අපි දකින විදිය ගැන කතා කරන න්‍යායය තමයි සංජානන ප්‍රපංච න්‍යායය. මොකද මේ න්‍යායයෙන් කියන්නේ? හොඳ මානසික ශක්තිය පවත්වාගෙන යාමටද. කියන්නේ හොඳ අපේ මානසිකව ශක්තිමත් වෙන්න. අපි මානසික ශක්තිමත් වෙන්නද? ගැටලු වලට සාර්ථකව මුහුණ දීමටද? ඒ කියන්නේ අපිට එන ප්‍රශ්න, ගැටලු, අභියෝග වලට සාර්ථකව මුහුණ දෙන්න. අපගේ බුද්ධිය හා චින්තනය ගොඩනගා ගත යුතුයි. මොකද්ද කියන්නේ? අපිට ප්‍රශ්න එනවා, අපිට ගැටලු එනවා, අපිට අභියෝග එනවා. මේ හැම එකටම සාර්ථකව මුහුණ දෙන්න. හොඳ ආත්ම විශ්වාසයක්, ආත්ම ශක්තියක් ගොඩනගා ගන්නත් අපිට බුද්ධිය ඕනේ. නැත්නම් අපිට චින්තනය ඕනේ. බුද්ධිය හා චින්තනය අවශ්‍යයි කියන එක තමයි මේ සංජානන ප්‍රපංච න්‍යායයෙන් කියන්නේ. මිනිසා දුක් විඳින්නේ අසුභවාදී වන්නේ. මිනිස්සු දුක් විඳින්නේ අසුභවාදී වෙන්නේ. කායිකව මානසික පීඩා විඳින්නේ. තාර්කික බුද්ධිය දුර්වලතාව නිසා. මිනිස්සු දුක් විඳින්නේ මොකක් නිසාද? හිතන එකේ තියෙන නැත්නම් තීරණ ගන්න එකේ තියෙන දුර්වලතාව නිසා. කායික මිනිස්සු පීඩා විඳින්නේ, මානසික පීඩා විඳින්නේ මිනිස්සු හිතන පතන විදිහට වැඩි නිසා. අර මං කියවනේ අපිට ලෙඩ හැදෙන්නේ අපිට හැදෙන කායික ලෙඩ රෝගات කිව්වා, අපිට හැදෙන මානසික ලෙඩ රෝගات කිව්වා. කායික ලෙඩ රෝගයෙන් අර වයස්ගත වීම වගේ දේවල්. ජීවිතාත්මක මේ සාමාන්‍ය කියන්නේ ජීවිතාත්මක වෙන දේවල් ඇරෙන අනිත් හැම දෙයකටම බලපාන්නේ මනස. මනස නිරෝධ තියාගත්තොත් අපිට ගොඩාක් කායික ලෙඩ රෝග වලින් මානසික ලෙඩ රෝග වලින් නිදහස බොහොම සැහැල්ලුවෙන් සැනසීම ජීවිතය ගත කරන්න පුළුවන් කියලා අපි මුල් දේශනවලදී කතා කරා. ඒතර මානසික පීඩාව විඳින්නේ නැත්යි මිනිස්සු මේ ප්‍රශ්න දිහා බලන විදිය අනුව කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. අසුභවාදී වෙන්නේ. මිනිස්සු හැම දෙයක්ම අසුභවාදී විදියට දකින්නේ. අසුභවාදී විදියට හිතන්නේ මේක කරොත් හරියන්නේ, මේක කරොත් හරියන්නේ, ඕක කළා හරියන්නේ. ඔය එන්නකෝ හැමෙත් දන්නේ. මොන්ඩසරියක් දාලා හරියයි දන්නේ. පසාද බඳලා හරියයි දන්නේ. මේ වැඩ කළා හරියයි දන්නේ. අසුභවාදී හිතන්නේ.
ඒ හිතන්නේ ඒගොල්ලෝ හිතන පතන විදිය යනවා. ඒ නිසා අප කළ යුත්තේ තාර්කික බුද්ධිය තුළින් ධනාත්මක චින්තනය දිනු කිරීමයි. මොකද අපි කියන්නේ තර්කානුකූලව හිතන්න. ඒ වගේම ධනාත්මකව හිතන්න. අපේ මනස පුරුදු කරන එක. මිනිස්සුන්ට ප්‍රශ්න ගැටළු අභියෝග ගලයි. මේ සංජාන ප්‍රපංච න්‍යායම නෙවෙයි. මම මේ සංජාන ප්‍රපංච න්‍යාය මගේ වචන වලින් විස්තර කරපුවා මෙතන මේ කියන්නේ. මිනිස්සුන්ට ප්‍රශ්න ගැටළු අභියෝග ගලයි. අපේ ජීවිතේ හැමදාම ඉපදිච්ච දවස් නම් අද වෙනකම්ම තියෙන ප්‍රශ්නනේ ගැටළුමනේ. මොන දේ කරන්න ගියත් අපිට තියෙන ප්‍රශ්නනේ. ඒක ප්‍රශ්න වලින් අපිට මිදෙන්න බෑ. ගැටළු වලින් අපිට මිදෙන්න බෑ. දැන් මේ ඔබට තියෙන මහ වදයක්නේ NVQL4 කරන්න ඕන. මේ දේශන අහන්න ඕන. පාඩම් කරන්න ඕන, විභාග කරන්න ඕන ප්‍රශ්න. අභියෝග. මේවෙන් මිදෙන්න බෑ. ඒත් මේවා ප්‍රශ්න ගැටළු අභියෝග ගලයි. අප ප්‍රශ්න දෙස බලන ආකාරය මත අපගේ ජීවිතය ගොඩනැගේ. අපේ ජීවිතය ගොඩනගන්නේ මේ ප්‍රශ්න දිහා බලන විදිය. මේ එන්නකෝ එක කේල් මලක් ඇවිල්ලා මේක දේශනා අහන්න ඕනේ, මේක මල වදයක්, මේක ඉවරයක් වෙන්නේ නැහැ කියලා හිතන කෙනාට මේක මල වදයක්ම තමයි. හැබැයි අනේ කොච්චර හොඳ මන්ට මේ දේශන ටික ගෙදෙට්ටම හම් වෙනවා, මම මේ දේශන වලින් කොච්චර දැනුමක් ගන්නවද, මේ දේශන වලින් මගේ ජීවිතේට කොච්චර ආලෝකයක් හම් වෙනවද, ඒ හිතන කෙනා බොහොම ආසාවෙන් දේශන වලට සමන් දීලා අනේ තව දේශන ටිකක් දාපන්කෝ කියලා කමෙන්ට් එකකුත් දානවා. දැන් බලන්න එකම පුද්ගලයා කොහොමද එකිනෙට වෙනස් විදිහට හිතන්නේ? එකිනෙට වෙනස් විදිහට හිතන්නේ, හැසිරෙන්නේ, එයාගේ බුද්ධිය යනවා. ඒක සිද්ධියකම හැමෝම කරන්නේ මේ NVQL වලට ඉල්ලනවා. කෙනෙක් බොහොම සතුටින් ඒක කරනවා, තව කෙනෙක් බොහොම වදයක් විදිහට කරනවා. හරි. අපි මේක පුංචි මේ chart එකෙන් විග්‍රහ කරලා තියෙනවා. මේ රොජර් සංජාන ප්‍රපංච න්‍යාය ඉදිරිපත් කරේ රොජර් කියලා එක්කෙනෙක්. ඒතර එයා කිව්වේ මේවා නිකන් පරිසරයට අනුව පුද්ගලයා හැසිරෙන්නේ නැහැ. පුද්ගලයන්ට මොලේ කියලා එකක් තියෙන. ඒ නිසා පුද්ගලයා හැමතිස්සෙම මොලේ අනුව තමයි හැසිරීම වල නිරත වෙන්නේ. කායික මානසික හැසිරෙන්න සිද්ධිය තිබුණාට මදි. ඔවුන්ගේ මොලයත් ක්‍රියා කරන ඒ අනුව තමයි ඒගොල්ලෝ හැසිරීම තීරණය කරන්නේ. ඒක සරල ත්‍රිකෝණයකින් මෙතන පෙන්නනවා. මේ ත්‍රිකෝණය බලන්න කොන් තුනක් වේ. ප්‍රශ්න, ගැටලු, අභියෝග. ජීවිතේට එළන බාධා. අන්න එක මුල්ලක තියෙනවා ප්‍රශ්න, ගැටලු, අභියෝග. අපේ ජීවිතේට එන ප්‍රශ්න. හරි මට කියන්නකෝ බලන්න ඔබ සරල ප්‍රශ්නයක්. අර මං කියන්නේ ළමයාට ඔන්න උසස් පෙළ හරි සාමාන්‍ය පෙළ විෂයක් සමත් වෙනවා. ඔන්න එක ප්‍රශ්නයක්. ඊට ළමයා එකට ගත්ත ප්‍රතිචාරය මොකද්ද? එල්ල මැරුණා. තව එක්කෙනෙක් ආයෙත් විභාග කරනවා කියලා හිතුවා. තව කෙනෙක් පොත් ටික පුච්චලා දැම්මා. තව කෙනෙක් රස්සාවක් කරලා. ඊට පුද්ගලයා ඒ ප්‍රශ්නෙට හැසිරුණා. ඒ හැසිරෙච්ච විදිය නැත්නම් එයා ඒකට ගත්ත ප්‍රතිකර්ම ගත්ත මොකක් හින්දාද? එයා ප්‍රශ්න දිහා බලපු විදියට. විභාගය අසමත් වුණා කියලා එයා ඒක කෙනෙක් සීදී හානි කරගන්නවා. ඒත් එයා සීදී හානි කරගන්නේ ඇයි? එයා එයාට එච්ච අභියෝගයේ මෙතන යාට මතෙච්ච ගැටලුව දිහා බලපු විදිය. තව කෙනෙක් විභාගය කරන්නෙම නැහැ කියලා පොත් ටික පුච්චලා දානවා. එයා මේ ප්‍රශ්න දිහා බලපු විදිය. ඒ අනුව තමයි පුද්ගලයාගේ හැසිරීම තියෙන්නේ. තව කෙනෙක් කමන්නේ මම මේ පාර අසමත් වුණාට ඊළඟ පාර මම කරනවා කොහොම හරි මම කරලා උසස්ම ප්‍රතිඵල ගන්නවා කියලා එහෙම හිතා ගන්නත් පුළුවන්. දැන් අපි සරල උදාහරණයක් ගමුකෝ. ඔන්න දැන් ඔබට ගැටලුවක් වෙනවා. ඔබට නෙමෙයි. අපි නිකන් සරල ගැටලුවක් ගමුකෝ. ඔන්න පොදු නෙමෙයි. අපිට ටිකක් තේරෙන භාෂාවෙන් ගමුකෝ ප්‍රශ්නයක්. දැන් ඔබට හිතෙනවා දැන් මේ මනුස්සයත් එක්ක පෞල් කෑව ඇති. දැන් මම මෙච්චර කල් පෞල් කෑවා. දැන් මට ඇති මේ මනුස්සයත් එක්ක පෞල් කෑවා. අන්න ප්‍රශ්න. අන්න ගැටලුවක්. මේ ඇත්තට ගන්න එපා සීරියස්. මම මේ පාඩම තේරෙන්නේ කියලා දෙන්නේ. අන්න දැන් ඔබට ප්‍රශ්නයක් හිතෙනවා. මේ මනුස්සයත් එක්ක දැන් මට නම් මල වදේ මූත් එක නම් දැන් මට ඉන්න බෑ කියලා. අන්න ප්‍රශ්නේ. දැන් ඔබ මේ ප්‍රශ්නෙට ගන්න පුළුවන් විසඳුම මොනවද? දැන් හිතන දේ තමයි මනුස්සයත් එක්ක දැන් දීග කෑව ඇති පෞල් කෑව ඇති මූත් එක නම් තව එක දවසක්වත් පෞල් කරන්න බෑ. එච්චර ප්‍රශ්නයක්. දැන් ඔබට ගන්න පුළුවන් පියවර මොනවද? දැන් මේ මනුස්සයලා අද රාත් පාට් එකක් දැම්ම ඔබ මොකද කණේ ගහගෙන ඉන්නවා ෆෝන් එක පැය 3ක් තිස්සේ ඔබ අන්න වලන් ටිකවත් හොදන්නේ නැද්ද කියලා ඔන්න දැන් නම් ඇතිම වෙලා තියෙන මූත් එක පෞල් කාලා. දැන් මොනවද කරන්න පුළුවන් ගන්න පුළුවන් ක්‍රියාමාර්ගය කියන්නකෝ බලන්න. එකක් බැන ගන්න පුළුවන්. හඬු වෙන්න පුළුවන්. තරහ වෙන්න පුළුවන්. තරහ වෙලා යන්න පුළුවන්. තරහ වෙලා බඩු ටිකක් තරන මහගෙදරට ගිහලා එහෙ පදිංචි වෙන්න පුළුවන්.
ගන්න පුළුවන් ක්‍රියාමාර්ගය. නැත්නම් ඒකව අල්ලලා දොට්ට දාන්න පුළුවන් තෝපල යන්න ගෙදරින් මේක මගේ ගෙදර කියලා ඒකව දොට්ට දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් උනේ දා ගන්නකම් ඉඳලා හොඳ දෙකේ පොල්ල ගෙනල්ලා ඩෝන් ගාලා ඔලුවට පතවන්නත් පුළුවන්. එකත් ලේසියිනේ. ගොරෝ ඉදා ගන්නට පොල්ල ගෙනල්ලා ගහන ඔලුවටම කුඩු වෙලා ඵලයන් කියලා. එහෙම නැත්නම් ඒක නිකන් බයයි වගේ නම් කාට හරි කතා කරලා කොන්ත්‍රාත් එකක් දෙනවා මූව මරලා දාපන් කියලා. ඒකත් ලේසියිනේ නේද? එහෙම නැත්නම් මොහොත් එක නම් දැන් ගන්න බෑ කියලා උසාවිය කියලා නඩුවක් දාලා දික්කසා දෙනවා. නේ? එහෙම නැත්නම් මේක මගේම කර්මය තමයි මම මේ ගිය ආත්මේ කරපු කර්මයක් තමයි මේ ගෙවන්නේ. ඒ නිසා මේ ආත්මෙම ওই කර්ම ගෙවල් දානවා කියලා කර්ම ගෙවනකම් එහි මනුස්සයා කොච්චර බැන්නත් ඒ මින්නත් පුළුවන්. සමහරලාට අනේ මේ දරුවෝ ටික පොඩිනේ මේ දරුවන්ගේ අනාගතය ගැන හිතන්න එපානේ. ඒක නිසා මේ දරුවෝ වෙනුවෙන් මම ඕන දුකක් ඉවසන් ඉන්නවා කියලා මොන දුක ආවත් ඉවසගෙන සතුටින් ඉන්න පුළුවන් දරුවෝ හින්දා. එහෙම නැත්නම් ඒක වර්ගන යන්න පුළුවන් ඉන්න මහත්තයා යන්න කියලා කවුන්සලර් කෙනෙක් ගාඩ කියලා ඒකට කවුන්සලින් දෙන්නත් පුළුවන්. නේ? එහෙම නැත්නම් කතා කරලා කියලා දෙන්න පුළුවන් මනෝවිද්‍යාවේම මහත්යෙන් ඔබට මොකද වෙලා තියෙන්නේ කියලා. මම දැන් ප්‍රශ්නේ එකමයි. දෙන්නත් කතා බහ කරලා ප්‍රශ්න සාකච්ඡා කරන්නත් පුළුවන්. මොකද මං කිව්වේ? අන්න ගැටලුව. මොකද ප්‍රශ්නේ? මානසිකත් එක දැන් කෑවා ඇති වගේ හිතනවා පවුල් දැන් නම් හිතන මූත් එක පවුල් කන්ට වඩා හොඳයි තනියම ගිහිල්ලා ගයක් හදාගෙන තනියම පදිංචිලා ඉන්නවා නම් කියලා. අන්න ප්‍රශ්නේ. මම දැන් මූත් එක හිටියා ඇති කියලා හිතනවා මූගේ කරන මේ අලු ගේත්තර වැඩවලට නේද? ඒකට පිළියම් ගොඩක් තියෙනවා. ඒකට කතා කරලා මනෝවිද්‍යාවෙන් කියලා දෙන්න පුළුවන් මහත්ය උඹ හොඳ මහත්යෙක් කියන්න කියලා. නැත්නම් දික්ක සාදන්න පුළුවන්. නැත්නම් මරලා දාන්න පුළුවන්. නැත්නම් කොන්ත්‍රාත් එකක් දීලා මරලා දාන්න. දැන් අපිට ওই ප්‍රශ්නෙට මොහොත දෙන කාන්තාවෝ ඔය අපි කිව්ව හැම විදිහටම පිළියම් හදන අපි දකිනවනේ. නේද? අර මේක අවුරුද්දකට විතර මට මතකයි ඉස්සර පත්තරේ ගියා ලොකු සිද්ධියක්. ගල්කිස්ස පැත්තේ මිනිස්සෙක්ව ගේ ඇතුළේදී ඝාතනය කරලා. ගේ ඇතුළේදී වුණ නිවසාසනයේදී ඝාතනය කරලා. බැලුවා පොලිස් දෙපාර්තමේන්තුවේ සේවය කරපු පොලිස් නිලධාරියෙක්. මේ පොලිස් නිලධාරියා පොලිසිය පෙනී හිටින්නෙත් ගොඩක් වෙලාවට පොලිසිය කරන රාජකාරිය තමයි උසාවියේ අපරාධ නඩුව වෙනුවෙන් පෙනී සිටින කෙනා. ඒ දවස්වලත් අපරාධ නඩුවකුත් වෙනුවෙන් මේ මනුස්සයා ගොඩක් මාංශලා උසාවියේ පෙනී හිටලා තියෙනවා. ඒ කියන්නේ මේ අපරාධ කරුගේ නඩුවට අදාළව නඩුව මේ අරගෙන යන්නේ මේ පොලිස් කාර්යය. ඒක පොලිස් දෙපාර්තමේන්තුවත් බයලා මේක මේ මරලා දෙන්නේ සමාජයට මේ නඩුවට අදාළ පාර්ශ්ව දන්නේ නැහැ. අපරාධ නඩුවෙන් මේ මනුස්සයා වැඩ කරන නිසා දන්නේ නැහැ කියලා පොලිස් දෙපාර්තමේන්තුවත් කලබල වෙනවා. අන්තිමට මේ මනුස්සයා කවුද මරලා තියෙන්නේ කියලා හොයලා පරීක්ෂණ කරලා හොයලා බැලුවම අන්තිමට මරලා තියෙන්නේ මේ පොලිස් කාර්යයේ ඉන්න ෆ්ලැට් එකක ෆ්ලැට් එකේ පහළ මාලේ මාළු කරන මිනිහෙක් ඉන්නවා මෝ තමයි මේකව මරලා දෙන්නේ. මාළු කරන මිනිස්සයි මේ ෆ්ලැට් එකේ ඉන්න පොලිස් කාර්යය මැරුවේ කියලා බලනකොට පොලිස් කාර්යය මරන්න කොන්ත්‍රාත්තුව දීලා දෙන්නේ පොලිස් කාර්යයගේ බිරිඳ මාළු කාර්යයට. පොලිස් කාර්යයගේ බිරිඳ මාළු කාර්යයට දුන්න කොන්ත්‍රාත් එක නිසා තමයි රුපියල් 50000කට මාළු කාර්යය අර පොලිස් කාර්යය මරලා තියෙන්නේ. ඔය වගේ සිද්ධි මට ගොඩක් කියන්න පුළුවන්. ඒ සිද්ධි කීපයක්ම අපි දැක්ක පත්තරේ. පත්තරේ බලනකොට ඔය වගේ සිද්ධි ඕන තරම් අහන්නම්. දික්ක සාදුවෙන් අපිට අහන්නම්. කැලණි ගඟට පැන්න ගාලු තියෙන අරමුණ මාතර ගඟට පැන්න ඒවත් අහන්නම්. කෝච්චියේ බෙල්ල තිබ්බ කියලාත් අහන්නම්. කවුන්සලර් ගාවට ගිහිල්ලත් ඉන්නවා කියලා අහන්නම්. මොන ප්‍රශ්නාවක් ඔහේ ඉවසගෙන ඉන්න කාන්තාවත් භාර්යාවත් මව්වරුත් අපි දකිනවා. ඒතර මේ ප්‍රශ්නෙට එක එක්කෙනා එක එක කාන්තාව එකිනෙකට වෙනස් විදිහට හැසිරෙන්නේ ඇයි? හැසිරෙන්නේ කොහොමද? ඒගොල්ලෝ ඒ ප්‍රශ්න දිහා බලන විදිය. ප්‍රශ්න දිහා බලන විදිය. මොහොත් එක නම් ඉන්න බෑ මොහ මරලා දාන්න ඕන කියලා හිතන එක්කෙනා කෙලිම බෙල්ල මිරිකලා මරලා දානවා. මරණ ටිකක් සූක්ෂම විදිහට කරන්න ඕනේ ටිකක් ස්මාර්ට් විදිහට කරන්න ඕනේ කියලා හිතන කෙනා කාටට කොන්ත්‍රාත් එකක් දීලා මරලා දානවා. නැත්නම් මහත්යව 64ක් දාලා කතා බහ කරලා ආයෙත් අර කසාද බඳින ඉස්සෙල්ලා හිටිය ගානටම මෙල්ල කරගන්න අයත් ඉන්නවා. මේකට 64කුත් තියෙනවනේ. එහෙම නැත්නම් කවුන්සලර් කෙනෙක් ගාවට එක්කන් ගිහලා කවුන්සලර් හරහා උපදේශයක් දීලා හදා ගන්නත් බලනවා. නැත්නම් මේක කර්මය තමයි කියලා බුද්ධ පූජාවක් තියලා බෝධි පූජාවක් තියලා දුක තුනී කරගෙන ඉන්න කට්ටියක් ඉන්නවා. එහෙනම් මම කියපු දේ ප්‍රශ්න එකමයි
මේ ප්‍රශ්නෙට කොහොමද හැසිරෙන්නේ කියන එක තීරණය වෙන්නේ ඒ පුද්ගලයා ප්‍රශ්න දිහා බලන විදිය. හරිද? ඒතර මේ ත්‍රිකෝණේ පැහැදිලිද? මොකක්ද කිය අපි හැමෝටම ප්‍රශ්න තියෙනවා. ඉපදිච්ච දවස් නම් ප්‍රශ්න. ඉපදිච්ච දවස් නම් මරණකම ප්‍රශ්න. අන්න මොනවා හරි ප්‍රශ්න. ගෙදර ප්‍රශ්න ඉන්න පුළුවන්, රස්සාවේ ප්‍රශ්න ඉන්න පුළුවන්. නේද? ගෙදර ප්‍රශ්න ඉන්න පුළුවන්, රස්සාවේ ප්‍රශ්න ඉන්න පුළුවන්, පාරේ ප්‍රශ්න ඉන්න පුළුවන්, දරුවන්ගේ ප්‍රශ්න ඉන්න පුළුවන්, හැම එකම ප්‍රශ්න. මේ ප්‍රශ්නේ මොන වුණාමද? ප්‍රශ්න තියෙනවා. ප්‍රශ්න නැති වෙන්නේ. ඒ ප්‍රශ්න වෙන්නේ ඒ ප්‍රශ්න අපි ජීවිතේට ප්‍රශ්න කරගත්තා. ජීවිතේට ප්‍රශ්න කරගන්නේ කොහොමද? ඒ ප්‍රශ්න දිහා බලන විදිය යනවා. ප්‍රශ්න දිහා අනේ මට නම් දැන් ජීවිත වල වැඩක් නැහැ කියලා හිතන කෙනාට ජීවිත වල වැඩක්ම නැහැ තමයි. ඒ ප්‍රශ්න අභියෝග කරගෙන ඒවේ ප්‍රශ්න වලින් තෘප්තිය ලබලා නැත්නම් ඒ ප්‍රශ්න වලටම සාර්ථක මොහොත දෙන්න විරදන්න කෙනා හැස්සෙන විදිහට වෙනස් වෙනවා. දැන් අපි මේ දේශනමාලාව පටන් ගත්තා. නයිට් ආයතනයෙන් අපේ සභාපතිතුමා අපිට කිව්වා නයිට් ආයතනයේ පාස්කම් ටික දෙන්නම් ගිහිල්ලා සේරම දේශන ටික කරන්න කියලා. දේශන එකක් කරා, දෙවෙනි එක කරාම සවුන්ඩ්ස් නැහැ, තුන්වෙනි එක කරාම සවුන්ඩ්ස් නැහැ. භාගයට සවුන්ඩ්ස් තියෙන්නේ. වැඩේ හරියන්නේ නැහැ කියලා තේරුණා. ලැබෙන සහායත් ඒ IT ඩිපාර්ට්මන්ට් එකේ මැද කියලා හිතුණා. දැන් අපිට තිබුණා මේ දේශනමාලාව නවත්තලා දාන්න. ඒ කාගෙන්වත් අපි බැඳීමක් නැහැ නේ. අපිට කම්පියුටර්ස් නැහැ කියලා, අපිට හොඳ කැමරා නැහැ කියලා, අපිට හොඳ මයික් නැහැ කියලා, අපිට ඒම නැහැ කියලා අපි තියන්නේ අපි කොහොම හරි බොහොම දුෂ්කර ක්‍රියාව ඔස්සේ දේශනමාලාව අඛණ්ඩව ගෙනියනවා කියලා හිත හදාගෙන මේ වෙනකන් අපිට දේශන ටික ගෙනාවා. ප්‍රශ්න කියන හැමෝටම තේරෙනවා. ප්‍රශ්න වලට මොහොන දෙන විදිය අනුව, ප්‍රශ්න දිහා බලන විදිය අනුව තමයි අපේ චර්යාව තේරෙන්නේ. ඔබට ප්‍රශ්නය සරල ප්‍රශ්නයක් එන්නකෝ ගන්න ඕනේ. RPL ලිඛිත විභාගෙට මොහොන දෙන්න ඕනේ. ලිඛිත විභාගෙට මොහොන දෙන්නේ දේශන ටික අහන්න ඕනේ. දැන් මොන්ඩසෝරි පටන් අරගෙන මොන්ඩසෝරි වැඩ කරන්න ඕනේ, ගෙදර වැඩ කරන්න ඕනේ, ළමයාගේ වැඩ කරන්න ඕනේ. මේ සේරම කරන්න ඕනේ. ඒක කොහොමද මේක කරන්නේ? ප්‍රශ්නයක්. හැබැයි ඔබේ ප්‍රශ්න දිහා බලන විදිය අනුව ඔබගේ ඒ ප්‍රශ්න ඔබ ඇඟට ගන්න ප්‍රමාණය වෙනස් වෙනවා. ඇඟට ගන්න ප්‍රමාණය වෙනස් වෙන අනුව ඔබගේ හැසිරීමත් වෙනස් වෙනවා. ඒත් ඔබ මේ ගෙදර වැඩ කොච්චර තිබුණත් මොන දේ තිබුණත් ඊටාම සතුටින් දේශන අහන්නත් පුළුවන්. මේක මලවදයක් විතර දේශන අහන්නත් පුළුවන්. ඒකට මේ සමස්ත පුද්ගලයා කියන්නේ ඒත් ඔබගේ හැසිරීම තේරෙන්නේ. මේ සමස්ත පුද්ගලයාගේ හැසිරීම තේරෙන්නේ මොනව මතද? ප්‍රශ්න අනුවද? නෑ. ප්‍රශ්න අනුව නෙවෙයි පුද්ගලයාගේ හැසිරීම තේරෙන්නේ. පුද්ගලයාගේ හැසිරීම තේරෙන්නේ ප්‍රශ්න දිහා බලන ආකාරය අනුව. ඒත් එකිනෙකා ප්‍රශ්න දිහා බලන්නේ කොහොමද? එක එක්කෙනා ප්‍රශ්න දිහා බලන්නේ එකිනෙකට වෙනස් විදියට. ඒත් එක එක්කෙනා එකිනෙක වෙනස් විදියට ප්‍රශ්න දිහා බලනකොට එක එක්කෙනාගේ හැසිරීම වෙනස් වෙනවා. එක එක්කෙනා ප්‍රශ්න දිහා බලන්නේ කොහොමද වෙනස් විදියට? එක එක්කෙනා ප්‍රශ්න දිහා වෙනස් විදියට බලන්නේ ඒගොල්ලන්ගේ බුද්ධිය අනුව. ඒගොල්ලන්ගේ චින්තනය. පැහැදිලිද මම කියන්නේ? දැන් මම මේ කියපු න්‍යාය පැහැදිලිද? මේක තමයි සංජාන ප්‍රපංච න්‍යාය කියලා කියන්නේ. සංජාන ප්‍රපංච න්‍යාය මොකද්ද කියන්නේ? නැත්නම් ප්‍රජානවාදී ආකෘතිය මොකද්ද කියන්නේ? මිනිස්සුන්ට ප්‍රශ්න තියෙනවා, ගැටලු තියෙනවා. ඒතර ප්‍රශ්න ගැටලු දෙය මිනිස්සු බලන විදිය අනුව තමයි පුද්ගලයාගේ හැසිරීම තියෙන්නේ. අපේ ප්‍රධාන මාතෘකාව මොකද්ද? මිනිස්සු එකිනෙකට වෙනස් විදිහට හැසිරෙන්නේ ඇයි? කායික හැසිරෙන්නේ ඇයි? මානසික හැසිරෙන්නේ ඇයි? ඒතර කායික මානසික එකිනෙකට වෙනස් විදිහට හැසිරෙන්න ප්‍රධාන හේතුව තමයි ප්‍රශ්න දිහා බලන විදිය. ඒ ප්‍රශ්න දිහා බලන විදිය තීරණය මොනවා මතද? එක එක්කෙනාගේ බුද්ධිය. හරිද? දැන් ඔබට ඊට පස්සේ මම හිතන්නේ ප්‍රශ්න තියෙයි. ජීවිතේ ඊට පස්සේ ඕන තරම් ප්‍රශ්න තියෙයි. හැබැයි එක ප්‍රශ්නයක්වත් ඔබ ඔබගේ හෝමෝන නරක කරගන්න පාවිච්චි කරන්නේ නැහැ. ඔබේ හිතේ දොස්සිතක් ඇති කරන්න ඔබ පාවිච්චි කරන්නේ නැහැ. අනිත් කෙනා කෙනේ වෛරයක්, ක්‍රෝධයක්, පරිගැනීමක් ඇති කරගන්න ඔබ මේ ප්‍රශ්න ඔබ ළඟට ගන්න නැහැ. ගෙදර මොන ප්‍රශ්නය ආවත්, ගෙදර මොන ප්‍රශ්නය ආවත් ඔබ බොහොම සතුටින් සැහැල්ලුවෙන් ඒ ප්‍රශ්න දිහා බලනවා. මොකද ප්‍රශ්න දිහා බලන විදිහේ අනුව තමයි ඔබ හැසිරෙන්නේ තියෙන්නේ. සාර මහත්ය කකුල් දෙකෙන් නැතුව කකුල් හතරෙන් ආවත් ඔබට ඉස්සරහට තද වෙනවා. නමුත් දැන් මනෝවිද්‍යාව තුළින් ආව එක එක ආකෘති වලින් ඔබ දකින්නේ. ජීව විද්‍යාව මොකද ආද ඥාන වෙනස් වෙලා නේ. ඥාන නෙමෙයි හෝමෝන වෙනස් වෙලා. නැත්නම් රසායන සංයුතිය වෙනස් වෙලා. නැත්නම් ඊට ප්‍රබල වෙලා. නැත්නම් මෙතන කියනවා ඔබ ප්‍රශ්න දිහා බලන විදිහ. ඔබ හිතනවා ආද මහත්යගේ යාළුවෝ ටික ඇවිල්ලා. දැන් මහත්ය ඉස්සර ඉඳන්ම ටිකක් ඇල්කොහොල් වලට ලොල් ගතිය තියෙනවා. ඒක නිසා මේකව එකපාරින් එක වෙනස් කරන්න බෑ. ඒක නිසා තමයි අද ඕම ඇවිල්ලා තියෙන්නේ. මම මේකත් එක්ක රණ්ඩු වෙන්න යනකොට ඔයා හොඳයි. මම ගිහලා බුදිය ගන්නවා කියලා ඉවරලා ඒකට ඕන බම්බක් කරගන්න කියලා බුදිය ගන්න පුළුවන්. මහත්ය උඹ අද බීලා නේද ආවේ? ඊටපස්සේ මම උඹට බීම ටිකක් හදලා දෙන්න කියලා මහත්යට ටිකක් හොඳට වේදනතරට වඩා ආදරෙන් සලකන්න පුළුවන්. නැත්තම් මහත්ය එනකොට ඩෝන් ගාලා දොර වහලා දාලා වලන් ටිකක් පොලේ ගාලා බුදිය ගන්නත් පුළුවන්. ඒතර ඔබ හැසිරෙන විදිය අනුව තමයි ඔබ හිතන පතන විදිය අනුව තමයි ඔබේ ප්‍රශ්න දිහා බලන විදිය අනුව තමයි ඔබගේ චර්යාව තේරෙන්නේ.
නේ ඔබ සමහරවිට මහත්තයා කකුල් දෙකෙන් නැත්නම් කකුල් හතරෙන් එනකොට නැත්නම් කකුල් දෙකෙන් ටිකක් වෙන වෙන එනකොට ඩෝම් ගාලා දොරත් වහලා ඔගේ එකගේ ඇඟටත් ගොඩුනාම ඌ ඊළඟ දවසේ වැනි නෙවෙයි කකුල් හතරෙන් තමයි එන්නේ. ඇයි? ඔබගේ හැසිරීම අනුව. ඔබේ ප්‍රශ්න දිහා බලලා ඔබ හැසිරෙච්ච යනවා. අනේ මහත්තයෝ එන්නකො කියලා බීමේකොත් හදලා දීලා, දෙහි ගෙඩියකොත් මිරිකලා දීලා, වෙන්දරට වඩා ටිකක් සලකලා ඇඳුම් ටිකක් ගලවලා දීලා, කන්න වොන්න ටිකක් දීලා කරාම අනේ මහත්තයෝ ඊළඟ දවස් නම් ඔබ බීලා එන්න එපා. මම ඔබ එනකන් මේ හොඳේ දැන් බලන් ඉන්නේ කිව්වනම් අමතු ඊළඟ දවසේ බොන්න නැතුව චොක්ලට් එකකුත් අරන් එන්න පුළුවන්. ඒතර ප්‍රශ්නේ දිහා ඔබ බලන ආකාරය අනුව තමයි ඔබගේ හැසිරීම තියෙන්නේ. ඒතර ඔබගේ හැසිරීම අනුව අනිත් මිනිස්සුන්ගේ හැසිරීම වෙනස් වෙන්න පුළුවන්. පැහැදිලිද? හරි. මම ටිකක් මානසිකව සරල කතාවක් කියන්නම්. මම දැක්ක දිවින පත්‍රයේ තිබුණ කතාවක්. දිවින පත්‍රයේ යනවා මලවුන් ගෙන්නනවා කියලා ලිපි පෙළක් මට මතකයි. ඒක දවසේ ගියා මම යහම්බේ එක ලිපියක් දැක්කා. මොකද්ද පත්‍රේ? විවිධ දිවින පත්‍රයක මීට අවුරුද්දකට විතර ඉඳි මලවුන් ගෙන්නනවා කියලා මොකද ලිපියකයක් තිබුණා. මට මතකයි ඒක ලිපියක් මම කියුවා. මට ඒ ලිපියේ සිද්ධිය තමයි මතකයි. මොකද ඒ සිද්ධිය? මේ කාන්තාවක් ඉන්නේ කාන්තාවගේ ස්වාම පුරුෂයා මැරිලා. තරුණ කාන්තාවක් ස්වාම පුරුෂයා මැරිලා දැන් කාන්තාව ඉන්නේ අම්මත් එක්ක. මේ කාන්තාව නිතර ලෙඩ වෙනවලු. කාන්තාව නිතර ලෙඩ වෙනවලු. කාන්තාව දැන් ස්වාම පුරුෂයන් මැරිලා කාන්තාව නිතර ලෙඩ වෙනවා. ඉතින් දොස්තර මහතුරු ගාවට ගියාලු බේත් ගේන්න. මේ දොස්තර මහත්තයාගේ බේත් ගෙනාවටත් ඒ ලෙඩේ හොඳ වෙන්නේ නැහැ. ඉතින් ඕම කරගෙන ඉන්නකොට සමහරට කට්ටියකවල අපල වෙන්නේ නැති අපල නිසා වෙන්නේ නැති ස්වාම පුරුෂයන් මරන්නේ අපල වෙන්නේ නැති ඒකයි ලෙඩ වෙන්නේ. ඒක නිසා බෝධි පූජාවක් කියන්නේ. ඒ ආගමික කතාවක් කරන ඒමත් එක්ක එකන උපදේශ දෙනවා. ඕම ඉන්නකොට කවුද යාළුවෙක් ඇවිල්ලා කියලා මලවුන් ගෙන්නන තැනක් තියෙනවා. මැරිච්ච ස්වාම පුරුෂයා වුණත් ගෙන්න ගන්න පුළුවන්. ගිහිල්ලා එතනට ගිහිල්ලා බලන්න කියලා. ඉතින් මේ කාන්තාව එක දවසක් අම්මාත් එක්කගෙන ගියාලු අර මලවුන් ගෙන්නනවා කියපු තැනට. ගිහලා කප් මහත්තයාට කිව්වලු කප් මහත්තයෝ මගේ ස්වාම පුරුෂයා මැරිලා මම කැමතියි ස්වාම පුරුෂයව ගෙන්නලා එයාත් එක්ක පොඩ්ඩක් කතා කරන්න කියලා. එහෙම පවුලේ ඥාතීන් මිය ගිය අය ගොඩක් ඇවිල්ලා ඉන්නවලු. ඒ කප් මහත්තයා ප්‍රසිද්ධයිලු. ඒ නිසා මෙයාත් ඇවිල්ලා ඒ පොලිමේ ඉන්නවා තමගේ ස්වාම පුරුෂයාත් ගෙන්නලා පොඩ්ඩක් කතා කරන්න. අද මෙයාගේ වාරේ වුණාම කප් මහත්තයා මොකද කරන්නේ? අර බුලත් වට්ටියක් එහෙම දුන්නාට පස්සේ කප් මහත්තයා මේ අර ආපෙකනම ආවේශ කරනවා. ආවේශ කරාම අර මැරිච්ච මිනිස්සයා එයාගේ ඇඟට එනවලු. ඇඟට ආවට පස්සේ කප් මහත්තයා එයාත් එක්ක කතා කරනවා. දැන් කප් මහත්තයා මෙයාව ආව කරාම මෙයා ආවේශ වුණා. ස්වාම පුරුෂයා මෙයාගේ ඇඟට ආවලු. ආවම කප් මහත්තයා අහනවලු ඔබ කවුද? මේ දැන් ආවේශයලා ඉන්න ස්වාම පුරුෂයා ගන්න මම මෙයාගේ ස්වාම පුරුෂයා. කවුද කියන්නේ? අර මේ මැරිච්ච ස්වාම පුරුෂයා. දැන් මෙයාගේ ශරීරයට මේ බිරිඳගේ ශරීරයට ආවේශ වෙලා. දැන් බිරිඳ නෙමෙයි කතා කරන්නේ අර මැරිච්ච ස්වාම පුරුෂයා. ඒතර කප් මහත්තයා ඔබ දන්නවද මේ කාන්තාව නිතර ලෙඩ වෙනවා. අර ආවේශ වෙච්ච ස්වාම පුරුෂයා කියනවලු ඔව් මම දන්නවා මම තමයි ඔක ලෙඩ කරන්නේ. ඒතර කප් මහත්තයා ඇයි මෙයාව ලෙඩ කරන්නේ? මෙයාත් එක්ක තරහද? මැරිච්ච භූතේ දැන් භූතයෙක් වෙලා ඉන්නේ. භූතයෙක් කියලා දැන් භූතය තමයි මේ ඇවිල්ලා බිරිඳගේ ඇඟේ වැහිලා ඉන්නේ. ඊට පස්සේ මේ කවුද උඹ? ඒතර කිව්ලා මම භූතයෙක්. මම භූතයෙක් කියලා ඉන්නේ දැන් කියලා. ඒතර කිව්ලා එහෙනම් ඔබ දන්නවද භූතයෝ මේකේ හැමදෙස්සෙම අසනීප වෙනවා එහෙම කියලා. භූතයෙක් කිව්ලා ඔව් මම දන්නවා. ඒතර කිව්වලු ඇයි ඔයා මේ භූතයා කැමති නැද්ද මේ බිරිඳට? ආදරේ නැද්ද? මේ කරදර කරන්නේ? දැන් භූතයා කියනවලු නෑ නෑ මම බිරිඳට ආදරේ. ඔය ළඟ ගෑණියෙක් ඉන්නේ. ඒ ගෑණි තමයි මම මාවත් මරව ගත්තේ. ඔය ගෑණි තමයි දැන් මෙයාවත් මේ වෙනස් කරගෙන ඉන්නේ. ඒකයි මම මේක මෙයා ඔය ගෑණි කියන විදිහට හැමදේම කරන නිසා තමයි මම මේ මෙයාව ලෙඩ කරන්නේ. කවුද මේ කියන්නේ භූතයා? කවුද ළඟ ඉන්න ගෑණි කියලා කිව්වේ? අර බිරිඳාවේ අම්මත් එක්ක අම්මට. නැත්තම් මේ මැරිච්ච ස්වාමියාගේ නැන්දම්ම ගැන කියන්නේ. ඒ කප් මාත් එක්කවලු ටිකක් දිග සංවාදයක් ගියාට පස්සේ ඕක හරියන්නේ මම උඹව අල්ලලා ගිහලා දානවා මහමුදරකට ගහලා ඒක නිසා උඹ මේ කාන්තාවගෙන් යන්න ඕන කියලා. භූතයෙක් නෑ නෑ මම එහෙම යන්නේ නෑ කියලා. ඒක සංවාද ලෝදිකට ගිහලා අන්තිමට භූතයෙක් මේ කිව්වලු කප්පාත් එක්කල ඔබ ගියේ නැත්නම් මම ඔබ බලෙන් යවනවා ගිහින් දානවා මොහොතට ඒක නිසා යනවනම් උඹට ඕන දෙයක් දෙන්නම් ඵලයන් කියලා. ඒ සම්තර භූතයෙක් වල ආයෙත් මට පින් දෙන්න මම යනවා කිව්වා. කප්පාත් එක්කල ආයෙත් මම ඔබට පින් දෙන්න ඊට පස්සේ ඔබ හැබැයි පින් ටික අරගෙන යන්න ඕනේ කිව්වා. භූතයත් එකඟුණාලු අපින් ටික හම්බුනාට පස්සේ මම යන්නම් කියලා. දැන් මං කියපු ටික මතකද? කාන්තාවගේ ස්වාම පුරුෂයා මැල්ල කාන්තාවගේ ස්වාම පුරුෂයා භූතයෙක් කියලා
ඔන්න දැන් කප් මාත්‍ය භූතය ගෙන්නුවා. ස්වාම පුරුෂයා මේ කාන්තාවගේ ඇඟේ වැස්සට පස්සේ ඔන්න දැන් කප් මාත්‍ය කතා කරා ස්වාම පුරුෂයාත් එක්ක. ස්වාම පුරුෂයා කියන භූතය දැන් යන්න පොරොන්දු වෙනවා මේ කාන්තාව දාලා. ඒතර කාන්තාවට ඊට පස්සේ ලෙඩ හැදෙන්නේ නැහැ. හරි දැන් ඔන්න කාන්තාව ආයෙත් PVC එකට ගත්තා. දැන් PVC එකට ගත්තට පස්සේ කප් මාත්‍ය කෝලු නෝනෝ මේමයි ඔයාගේ මැරිච්ච ස්වාම පුරුෂයා භූතයෙක් කියලා ඉන්නවා. එයාට පින් ඕනේ. එයාට පින් ඕන නිසා තමයි ඔබගේ ඇඟට ඔය ආවේශල ඔබ ලෙඩ කරන්නේ. මේ නැන්දම්මත් එක්ක තරහයි. ඒක නිසායි මේ ඔබට ඔය රිද්දන්නේ. ඒක නිසා ස්වාම හැමදාම නැන්දම්මත් එක්කම ගිහිල්ලා පන්සලකට බෝධි පූජාවක් දීලා මැරිච්ච ස්වාම පෙරුවන් නැමදිලා ඊට පස්සේ බෝධිය නාවල මැරිච්ච ස්වාම පුරුෂයාට පින් දෙන්න කියලා. ඊට පස්සේ අර මේ කප් මාත්‍ය හම්බෙන්න අප තරුණියත් තමන්ගේ අම්මත් එක්ක ගෙදර ගිහිල්ලා ඊට පස්සේ සතියක් පන්සලට ගිහිල්ලා හවස් හැමදාම පන්සල් ගිහිල්ලා මල් අරන් ගිහිල්ලා මල් ආසනේ මල් තියලා බෝධිය නාවල ගාථා කියලා අර මැරිච්ච ස්වාම පුරුෂයාට පින් දුන්නා. පින් අනුමෝදන් කරා. මාව ඊට පස්සේ අසනීප කරන්න එපා. ඔබගේ භූත ආත්මයට යහපතක් වෙන ඔබට හොඳ තැනකට යන්න ලැබෙන්න කියලා එයා කරන පින් ටික සේරම ස්වාම පුරුෂයාට අනුමෝදන් කරා. අනුමෝදන් කරලා කප් මාත්‍ය කියවන්නේ ආයෙත් සතියකින් එන්න කියලා. ඒ මොන සතියක් ගියාට පස්සේ සතියම බෝධි පූජා තියලා ඔන්න කප් මාත්‍ය ගාවට ආයෙත් කාන්තාව ගියා. ගියාම මොකද උනේ? අර වගේම ආවේශ කරනවා. ආවේශ කරාට පස්සේ කප් මාත්‍ය දෙමන ආයෙත් කතා කරනවා භූතයත් එක්ක. කවුද? මේ බිරිතක ස්වාම පුරුෂයා. කප් මාත්‍ය යනවලු දැන් යනවද? ඒක භූතයෙක් වෙලා මං යන්නම් කියලා. ඒතර ඇහුවලු ඇයි යන්නේ ඊට පස්සේ කරදර කරන්නේ නැද්ද? නෑ නෑ ඊට පස්සේ මං කරදර කරන්නේ මට මේ කියවන්නේ මං යනවා කියලා. ඒතර භූතේ කප් මාත්‍ය වල ඔබට පින් හම්බුණාද? ඔව් ඔව්. මේකේ මේ හැමදාම ගිහිල්ලා පන්සල් ගිහලා බෝධි පූජා තිබ්බා. මමත් ගියා පින් ගන්න. දැන් භූතය උඩින් ඇවිල්ලා මෙයා බෝධි පූජාව තිනකොට පින් ටික අරගෙන යන්න. භූතය කියනවලු මමත් ගියා පින් ගන්න. මම හිටියේ කිලෝමීටර් 3ක් විතර පිටිපස්සේ. මොකද වෙලා තියෙන්නේ? මෙයා බෝධි පූජාව තිනකොට මේ හිත ගියාත්ම මේ ආත්ම ස්වාම පුරුෂයා පින් ගන්න ගිහිල්ලා. හැබැයි කිලෝමීටර් 3ක් විතර පොලිම තියෙනවා. මෙයා ඉඳලා තියෙන කිලෝමීටර් 3ක් විතර දුරින් තමයි ඉඳලා තියෙන්නේ. ඒතර හැමෝටම පින් ටික බෙදලා ගිහලා අන්තිමට කිලෝමීටර් 3ක් හිටපු එක්කෙනාට මෙයාටත් පින් ටිකක් හම් වෙලා. අප මාත්‍යල මොකද කිලෝමීටර් 3ක් දුර හිටියේ? දැන් මේ മന്ത്രിලට ඇමතිලට මොකද වෙන්නේ? ඇමතිකන් ටික හම්බුනාම ඇමතිකමක් හම්බ වෙනවා කියලා දැනගත්ත ගමන් නෑදෑයෝ යාළුවෝ ආසල්වැසියෝ සේරම ටික එනවනේ. සේරම ටික කිලෝමීටර් 10ක් විතර දිගට පොලිමක් හැදෙනවා. ඇයි? එමෙතුමාට දැන් මම උසස් වීමක් හම්බුණා. එයාට දැන් ඔන්න මොන වරප්‍රසාද ටිකක් හම්බුණා. ඒවෙන් පොඩ අපිත් ගන්න ඕනේ කියලා දන්න නෑ පරපුරම පස්සෙන් එනවා. සමහරට දැන් නෑ පරපුර විතර නෙවෙයි. දැන් ඉන්නේ යාළුවෝ නෙවෙයි ඉස්කෝලේ ගිය යාළුවෝ ඉන්නවනේ. ඒගොල්ලෝ කියන්නේ අපේ යාළුවෝ තමයි ඇමතලා ඉන්නේ. යමන් යන්න උගාවට උගේ වරප්‍රසාද ටික අපිත් ඉල්ලගමු. ඒ වගේ තමයි මැරිච් වෙනවා. දැන් මේ කාන්තාව බෝධි පූජාවත් කියලා පින් දෙනවා කියලා දැනගත්තම කාන්තාවගේ නෑදෑයෝ ටික කලින් ආත්මවල ස්වාම පුරුෂයෝ මේ සේරම ඇවිල්ලා. දැන් භූතයක් වෙන කිලෝමීටර් 3ක් දිගට පොලිම තිබුණා මම පිටිපස්ස හිටියේ කියලා. කවුද කිලෝමීටර් 3ක් දිගට ඉඳලා තියෙන්නේ? මේ බිරිඳගේ ඉස්සර ආත්මවල හිටපු ස්වාම පුරුෂයවරු දෙමාපියෝ නෑයෝ සේරම ඉඳලා. භූතය බලනකොට භූතය ඉඳලා තියෙන කිලෝමීටර් 3ක් විතර දුරින් ඒ කිලෝමීටර් 3 දුර ඉන්නවලු භූතය ගොඩාරියා. කවුද භූතයෝ? මේ කාන්තාව මීට පෙර ආත්මවල කසාද බැඳලා පෞල් කාපු ස්වාම පුරුෂවරු. උනුත් භූතේලා උනුත් පින් ගන්න තමයි ඇවිල්ලා තියෙන්නේ. දැන් බලන්න. දැන් මේ භූතයා මේ කාන්තාවගේ පින් ගන්න ගියාම තමයි භූතේට ඇත්ත තේරලා තියෙන්නේ. දැන් මේකේ මේ මැරිලා මම මැරිලා මම භූතයෙක් වෙලත් මේ ගෑණි මත්තෙම ඉන්නවා. ඒ වුණාට මේ ගෑණි මේ සංසාරේ පුරා කසාද බැඳලා හිටපු මිනිස්සු ටික කිලෝමීටර් 3ක් දිගයි කියලා භූතයට තේරෙලා ඒතකොට තමයි භූතය හිතලා තින්නේ මේකව දාලා යනවා කියලා. දැන් බලන්නකෝ ඔබගේ ස්වාම පුරුෂය වෙන කාන්තාවක් එක්ක වචන දෙකක් කතා කරත් ඔබට නිකන් ඒක රුස්සන්නේ. ඔබත් වචන දෙකක් කතා කරොත් මේක මහතර රුස්සන්නේ නෑ තමයි. හැබැයි ඉතින් මේ අපි ඉපදිච්ච මැරිච්ච සංසාරේ බැලුවොත් එහෙම කසාද බැඳලා හිටපු ස්වාම පුරුෂය ටික බැලුවොත් කසාද බැඳලා හිටපු බිරින්දෑවරු ටික බැලුවොත් මේ කොළඹ ඉඳලා යාපනයට නෙවෙයි
උත්තර ධ්‍රවයේ ඉඳලා දක්ෂිණ ධ්‍රවය දක්වාම පෙළ ගස්සන්න පුළුවන් නේද? ඔබගේ ස්වාම පුරුෂයා කසාද බැඳලා හිටපු කාන්තාවෝ ටික මේ ලෝකෙන ජනගහනයටත් වඩා වැඩි. ඒ වුණාට මේ ඔබත් එක්ක අවුරුදු 10ක් නැත්නම් අවුරුදු 5ක් අවුරුද්දක් හම්බෙච්ච මේ ස්වාම පුරුෂයා වෙන කාන්තාවක් එක්ක කතා බහ කරන දැක්කත් ඔබට නිකන් මාර්ජුවයි නේ? ඇයි ඒ? දැන් අපේ බුද්ධ ආගමේ කියනවා අපිට මවුන වෙච්ච අපිට පියාණෝ වෙච්ච කොන්දයට මේ සත්ත්ව ලෝකේ කිසිම කෙනෙක් හොයාගන්න බෑ කියලා. මොහොතේ තියෙන වතුර ටිකක් අරන් කියනවා බුදුන් වහන්සේ මේ අතේ තියෙන වතුර ටික වැඩි මොහොතේ තියෙන වතුර ටිකද? අතේ තියෙන වතුර ටික පොඩ්ඩයි මොහොතේ තියෙන ටික වැඩි කියලා. නේද? අපි මේ සංසාරේ පුරා ඉපදී ආපු පාරවල් වල මවගෙන් දීපු කිරි ප්‍රමාණය බැලුවා. සප්තප්මා සාගරේ තියෙන වතුර ටිකට වඩා වැඩිලු. ඉතින් මේ අම්මගේ අපි ඉපදිච්ච හැම පාරම අවුරුද්දක් දෙකක් දීපු කිරි ටික එකට එකතු කරොත් එimhe සප්තප්මා සාගරයට වඩා ලොකු නා. ඒ ඉපදිච්ච හැම පාරම කසාද බැඳපු ස්වාම පුරුෂ ටික නැත්තම් බිරින්දා වලට හොයාගත්තොත් කොච්චර මේ පෙළ ගැස්සුවම කොච්චර දිගද නේද? පෙළ ගැස්සලා පෙළීමක් තිබ්බනම් සමහරට මෙතන ඉඳලා පෘථිවියට නෙවෙයි මේ සූර්යයාට නෙවෙයි අඟහරුවට නෙවෙයි නෙප්චූන් ග්‍රහය දක්වාම යන්න පුළුවන්. ඒක තේරුම් ගන්න නැති අපි මේ බිරින්දගේ නැත්තම් ස්වාම පුරුෂයාගේ චර්යාවන් හින්දා අපේ හෝමෝන් ටික නරක කරගෙන අපේ පිටුට ගන්තේ නරක හෝමෝන් ටික දාලා අපි නිකන් ලෙඩ හදා ගන්නවා. නේ? එහෙනම් ඊට පස්සේ මම හිතන්නේ ඔබ කිසිම කෙනෙක්ගේ ප්‍රශ්නයක් නිසා ඔබගේ මේ කායික සෞඛ්‍ය නරක කරගන්නේ නැහැ. හැමදේම ප්‍රශ්න දිහා බලන්නේ බොහොම උපේක්ෂා සාගතව බලන්න. ප්‍රශ්න දිහා බලන විදිය ඔන්න දැන් වෙනස්. අර මම දන්නේ ඊටාම දක්ෂ පෙරපාසල් ගුරුවරියක් හිටියා. එයාගේ ස්වාම පුරුෂයාත් ඊටාම හොඳ මහත්තයෙක්. මේ පෙරපාසල් ගුරුවරියට දරුවෝ 3 දෙනෙක් හිටියා. ලොකු දරුවෝ දෙන්න දුවල දෙන්නේ. පොඩි එක්කෙනා පුතෙක්. ගමේ මොන්ඩෝ ගෙදර හොඳ මොන්ඩසෝරියක් කරනවා. ගමේම මේගොල්ලෝ ටිකක් ඉතා වැදගත් විදිහට ජීවත් වෙනවා. ලොකු දුව විශ්වවිද්‍යාලයට එන වරම් ලැබුවා. ලොකු දුව විශ්වවිද්‍යාලයට ගියා. ටික දවසක් යනකොට මේගොල්ලන්ට ආරංචි වුණා ලොකු දුව මේගොල්ලන්ට නොකිය කසාදයක් බැඳන්නේ කියලා. වැදගෙන තියෙන විශ්වවිද්‍යාලයේ නිලන්දාරියෙක් නෙවෙයි. නూరుදිහම් වෙච්ච මිනිස්සෙක්. ඊට පස්සේ අර තාත්තා නැත්නම් ඒ බිරිඳගේ ස්වාමියා බල්ලා දුව කාවද බැඳලා තියෙන්නේ කියලා. බලන් ගියාම බැඳපේ කාට ස්ථිර රස්සාවකුත් නැහැ. හරියමන් අධ්‍යාපනයකුත් නැහැ. හරියමන් පවුලක් හොඳ දෙමාපියෝ හොඳ පරිසරයකුත් නැහැ. ආදායම් මාර්ගයකුත් නැහැ. නුවර නගර සභාවේ අර ක්ලීන් සර්විස් එකේ සුපර්වයිසර් කෙනෙක්. දවසක් බිරිඳත් ඒ කියන්නේ දුවයි ඒ මනුස්සයා නුවර ටවුන් එකේ කතා කරගෙන ඉන්නකොට මොකද ප්‍රශ්නයකදී මේ මනුස්සයා ඒ දුවට කම්බුලට ගහනවා එයා මෙයා ඇස් දෙකෙන් දැක්කා. ඔය දැන් හිතා ගන්නකො බලන්න. දැන් ඒ ඇත්ත සිද්ධිය මම කියන්නේ. ඉතින් මේ බිරිඳ හරිය දක්ෂයි. පෙරපාසල හොඳට කරනවා හරිම ක්‍රියාශීලී මමත් හොඳට දන්න කෙනෙක්. ඔය සිද්ධිය වුණාට පස්සේ දුව නොකිය කසාද බැඳලා පස්සේ මාස 3ක් ගියේ නෑ මෙයා අස්නීපල ඇඳටම වැටුණා. ඒ ඇඳට වැටුනේ. එයාට ප්‍රශ්නයක් ආවා දුව කසාද බැඳලා. අන්තර ඒක දරා ගන්න බැරි වුණා. දරා ගන්න බැරි වෙලා අන්තර එයා ඇඳ ලෙඩ ඇඳේ තමයි නතර වුණේ. හරි? අනිත් දරුවන්ට මොන දෙන්නත් බෑ. දැන් මෙයාට පෙරපස්සේ දෙමාපියන්ට මොන දෙන්නත් බෑ. අනිත් දරුවෝ ටික හොඳට හදා ගන්නත් බෑ. ලොකු දුවගේ අනාගතය ගැන හිතන්නත් බෑ. අන්තිමට මොකද වුනේ? ලෙඩ ඇඳට වැටුණා. ලෙඩ ගොඩකට ඊට පස්සේ ගොඩාක් ශාරීරිකව අසනීප තත්ත්වයට පෙළෙන්න ගත්තා. ඒ වගේ තමයි ගොඩාක් වෙලාවට වැඩිපුරම ඉස්සෙල්ලාම අසනීප වෙන්නේ කවුද? අම්මලා. තාත්තලාටත් වඩා ලෙඩ හදාගෙන අම්මලයි. අම්මලා දුවගේ ප්‍රශ්න ඇඟට ගන්නවා. ඒ හැම ප්‍රශ්නයක්ම ඇඟට අරගෙන අන්තිමට ලෙඩ වෙලා තමයි නතර වෙන්නේ. දුව කසාද බැඳද්දත් ප්‍රශ්නයක්. කසාද නොබැඳද්දත් ප්‍රශ්නයක්. කොල්ලෙක් එක්ක යාළුණත් ප්‍රශ්නයක්. කොල්ලෙක් එක්ක යාළු නොවුණත් ප්‍රශ්නයක්. හැම එකක්ම අම්මා ප්‍රශ්න එකට අරගෙන අන්තිමට අම්මා රෝග හදා ගන්නවා. එක්ක නිරෝෂී රෝග හදා ගන්නවා, එක්ක සයිකෝෂී රෝග හදා ගන්නවා. එහෙම නැත්නම් අර කායික ලෙඩ රෝග වලට ලක් වෙනවා. නේ? දැන් ඊට පස්සේ නම් මම හිතන්නේ ඔබ කිසිම දෙයකින් සැලෙන්නේ හැම දෙයක්ම උපේක්ෂාවෙන් දරන්න බෑ. මොකද ඔබ දන්නා ප්‍රශ්න නෙවෙයි වැදගත් වෙන්නේ ප්‍රශ්න දිහා බලන විදිය. ඒ නිසා ප්‍රශ්න මේ ඉපදිලා
මේ අවුරුදු 40 50 60ක් ඉපදිලා මැරිලා යන. අපි මොකද මේ ජීවිත කාලේ හැමනේ එක එක චරිත නිසා අපේ මේ සංසාර ගමනේ කුණ ගොඩක් බදා ගන්න කියලා. නේ? දැන් ඔබ හොඳට මනෝවිද්‍යාව දන්න නිසා මනෝවිද්‍යාව හොඳට අහලා ඔන්න දවසක් යනවා මොන්ටිසෝරි අලුතෙන් පටන් ගත්ත නිසා සාරියක් ගන්න සාරි සෙන්ටර් එක. නම් කියන්න හොඳ සාරි සෙන්ටර්ස් ගොඩක් තියෙන නිසා ඔන්න රෙදි කඩේකට යනවා සාරි මන්දිරයකට යනවා සාරියක්. ඔබ දකිනවා ඔබගේ ස්වාම පුරුෂයා සාරි මන්දිරේ කොනක කාන්තාවකට සාරි තෝරලා දෙනවා. දැන් ඔබ මනෝවිද්‍යාව දැන් ඔබට ඉස්සර එහෙම දැක්කම මොකද වෙන්නේ? තද වෙලා කේන්ති ගිහිල්ලා දුවගෙන ගිහිල්ලා ඒකාන්තාවේ කොණ්ඩෙන් අල්ලලා බෙල්ල කරකෝලා මහතරක් බැනගෙන ගිහිල්ලා වෙනම ජවනිකා ටිකක් හංගපානවා. දැන් ඔබ හැම දෙයක්ම බුද්ධියෙන් කල්පනා කරනවා. දැන් කල්පනා කරලා බලලා මොකද කරන්නේ? දැන් ඔබ ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි ප්‍රශ්න දිහා බලන විදිය වෙනස්. දැන් ඔබ එක්ක කල්පනා කරනවා මම මේ මිනිහව හම්බෙලා කසක් දෙන්න තාම අවුරුදු 10යිනේ. මුත් එක යාළුවත් අවුරුදු 5ක්වත් 15යිනේ. මේක සංසාරේ ආත්ම කීයක් මෙරි මෙරි ඉපදෙන්නේ නැද්ද? කවුද දන්නේ මේ කාන්තාව ඒ ආත්ම ගානේ පතාගෙන ආපු එක්කෙනෙක්ද මම වැරදිලා මේ ආත්මේ මට අහු වුණාට? ඒමත් හිතනවා. එහෙම නැත්නම් කල්පනා කරනවා මේ කාන්තාව මෙයාගේ කවුද? කො දන්න කෙනෙක්ද? නැත්නම් මේ මහත වෙන්දර මේ මෙක්ක කෙනෙක් නෑනේ. ඒ නිසා දැන් ඔබ කල්පනා කරලා බලන්න මොකද්ද මේකට හේතුව? වෙන්දර මේක දෙන කල්පනා කරන්න හේතුවකුත් නෑ. ආවගේ ශෛලිය වෙලා ගිහිල්ලා බෙල්ල මිරිකලා තමයි කල්පනා කරන්න පටන් ගන්න. නේ? නැත්නම් හිතනවා කමක් නෑනේ. තව කාටට උදව් කරන එකක් ලොකු දෙන්නේ. ඒක සමහරට එක්කන් ගිහලා ඉන්න කෙනවනෝ මම මේ මහත්තයෝ මම ඔයාගේ මේ ඔය යාළුවට හොඳ සාරියක් වල දෙන්නම් කියලා උදව් කළා. තව හොඳ ඊටත් වඩා ලස්සන සාරියක් ඔයා තෝරලා දීලා එහෙමත් වෙනවා. නේ? දැන් මොන ප්‍රශ්න ආවත් ළමයාගේ ප්‍රශ්න නිසාවත් මහත්තයාගේ ප්‍රශ්න නිසාවත් අල්ලපු ගෙදර කෙනාගේ ප්‍රශ්න නිසාවත් ඔබ ලෙඩ හදාගන්නේ මොකද ඔබ දන්නවා ඔබගේ සිතුම් පැතුම් ආකල්පනුව තමයි ඔබගේ පිටුටි ග්‍රන්ථියෙන් හෝමෝන් එකතු කරන්නේ. ඒ අනුව තමයි ඔබගේ කය ලෙඩ වෙන්නේ කියලා. ඒක නිසා මේ සංසාර ගමනේ ආත්ම ගාන දාස් ගාන කියන ගමනේ මේක නවාතන් පොලක එක සිද්ධියක් නිසා එක චරිත ටිකක් නිසා ඔබගේ ජීවිතය අවුල් කරගන්නේ නැහැ කියලා ඔබ ඉතාම හොඳ මානසික ශක්තියකින් ඔබගේ ජීවිතය ගොඩනගා ගන්නවා. හරි. ඔන්න මම හිතන්නේ මේවා ගැන මම ගොඩාක් කතා කරා. දැන් මම කතා කරා වැඩි වගේ. හරි. මොකද අපි කතා කරන්නේ ප්‍රජානවාදී ආකෘතිය. ප්‍රජාන ආකෘතිය කියන්නේ මිනිස්සු හිතන්නේ කොහමද? මිනිස්සුගේ බුද්ධි චින්තනයම තමයි හැසිරීම වෙනස් වෙන්නේ. දැන් මේ ත්‍රිකෝණය පැහැදිලිද? මොකද මේ ත්‍රිකෝණය කිව්වේ? ඔන්න මිනිස්සුන් ප්‍රශ්න තියෙනවා, ගැටලු තියෙනවා. ප්‍රශ්න ගැටලු අනුව තමයි මිනිස්සු හැසිරෙන්නේ. හැබැයි හැසිරෙන එක තීරණය වෙන්නේ ප්‍රශ්න ගැටලු නිසා නෙවෙයි. මේ ප්‍රශ්න දිහා බලන විදිය. ප්‍රශ්න දිහා බලන්නේ මොකක් අනුවද? බුද්ධිය අනුව. අපේ බුද්ධිය අනුව තමයි ප්‍රශ්න දිහා බලන්නේ. පැහැදිලිද? මම මේ ඇන්දේ මේ chart එක මම ඇඳපු එකක් මම මේ ඔබට කාරණේ පැහැදිලි කරන්න. දැන් අපි මේක න්‍යායට යමුකෝ. හරි. තව කැලලක් තියෙනවා මොකද්ද? පුද්ගලයාගේ පරිණතිය තුළින් ජීවිතයට එල්ලවන විවිධ ගැටලු අභියෝග වලට මුහුණ දිය යුතු බව ඉන් ප්‍රකාශය. හරි. මේක ආයෙත් බලන්න. හරි. ඉස්සෙල්ලා අපි කතා කරමු ඔන්න එකම ත්‍රිකෝණය වගේ නෙවෙයි ත්‍රිකෝණ දෙකක් තියෙන්නේ. මෙතන සංජානන ප්‍රපංච න්‍යාය. සංජානන ප්‍රපංච න්‍යාය මොකද්ද කියන්නේ? මිනිස්සු අසුභවාදී වෙන්නේද කායික මානසික පීඩාව දෙන්නේද චින්තාර්ක චින්තනයෙන් දුර්වලතාවය නිසා. ඒක නිසා අපි කරන්න ඕනේ බුද්ධිය තුළින් ධනාත්මක චින්තනය දිනු කරගන්න ඕනේ. ප්‍රශ්න දිහා බලන විදිය වෙනස් කරන්න ඕනේ. හැමෝටම ප්‍රශ්න එනවා හැමෝටම ගැටලු එනවා. වැදගත් වෙන්නේ ප්‍රශ්න දිහා බලන විදිය. ඔක තමයි මම සරල සුද්ධ සිංහලෙන් කියපු විස්තරය. ත්‍රිකෝණයත් ඔබට දැන් හොඳට පැහැදිලි. එක පැත්තක තියෙනවා ප්‍රශ්න ගැටලු කියන එක අනිත් පැත්තේ තියෙනවා ප්‍රශ්න දිහා බලන විදිය අනිත් පැත්තේ තියෙනවා සමස්ත පුද්ගල. ඒ කියන්නේ පුද්ගලයා හැසිරෙන විදිය අනුව තමයි මේ පුද්ගලයාගේ චරිතය ගොඩනගන්නේ. අනිත් ත්‍රිකෝණයට යන්න. ඔන්න කියන මෙම සම්බන්ධතා ත්‍රිත්වය ශක්තිමත් කිරීමෙන් ත්‍රිනාත්මක සිතුවිලි ඉවත් වී ආත්ම සංකල්ප ශක්තිමත් වෙන බව පරිණතයට පත්වන බව. ඔන්න පොඩ්ඩක් බලන්න ත්‍රිකෝණය දිහා. දැන් ත්‍රිකෝණය වෙනස් වෙලා. සමස්ත පුද්ගලයා එමම ඉන්නවා. දැන් එක පැත්තක තියෙනවා ප්‍රපංච ශේෂ්ත්‍රය. අනිත් පැත්තේ තියෙනවා ආත්ම සංකල්ප. දැන් ඔන්න බලන්නකො හොඳට පැහැදිලිව ත්‍රිකෝණය වෙනස් නේද? දැන් මේ ත්‍රිකෝණය මොකද තියෙන්නේ? සමස්ත පුද්ගලයා ඉන්නවා. ප්‍රපංච ශේෂ්ත්‍රය තියෙනවා. ආත්ම සංකල්ප තියෙනවා. මේ ප්‍රපංච ශේෂ්ත්‍රය කියලා තියෙන්නේ මොකද්ද?
මේ ආත්ම සංකල්ප කියලා තියෙන්නේ මොකද්ද? අනිත් ත්‍රිකෝණයට කියලා බලන්න. ප්‍රශ්න ගැටළු අභියෝග. ප්‍රශ්න ගැටළු අභියෝග වලට දීලා තියෙන නම තමයි සංජාන ප්‍රපංච න්‍යායේ ප්‍රපංච ශේෂ්ත්‍රය කියලා. හරි. මේ තියෙන්නේ මම ඇඳපු ඔබට මේ න්‍යාය පැහැදිලි කරන්න ඇඳපු ත්‍රිකෝණය. දැන් ප්‍රජානවාදී ආකෘතියෙන් කියන්නේ මිනිස්සුන්ගේ ප්‍රජාන්නේ ප්‍රශ්න දිහා බලන විදිය තමයි අනුව තමයි පොලිසියගේ හැසිරීම තීරණය වෙන්නේ. ඒතර ඒ අනුව ඒ ඔස්සේ ඉදිරිපත් කළ ප්‍රධාන න්‍යාය තමයි සංජාන ප්‍රපංච න්‍යාය. සංජාන ප්‍රපංච න්‍යාය මොකද්ද කියන්නේ? ඒ න්‍යායෙන් කියන දේ ඔබට එකපාරට තේරෙන්නේ නැති නිසා ඒක පැහැදිලි කරන්න තමයි මම මේ ත්‍රිකෝණයක් කියන්නේ. ත්‍රිකෝණේ එක පැත්තක තියෙනවා ප්‍රශ්න ගැටළු. ඒ ප්‍රශ්න ගැටළු වලට දුන්න නම තමයි සංජාන ප්‍රපංච න්‍යායේ ප්‍රපංච ශේෂ්ත්‍රය. එතන මොකද්ද ප්‍රපංච ශේෂ්ත්‍රය කියන්නේ? ප්‍රපංච ශේෂ්ත්‍රය කියන්නේ අර අපි කලින් කියපු ප්‍රශ්න ගැටළු අභියෝග ඒවට තමයි. ඒක ප්‍රපංච ශේෂ්ත්‍රය කියන්නේ මොකද්ද? ප්‍රපංච කියන්නේ ඕනම සිද්ධියක්. ප්‍රශ්න ගැටළු අභියෝග තර්ජන මේ හැම එකක්ම අපි ලබන අත්දැකීම් මේ හැම එකම ප්‍රපංච. ඉපදිච්ච දවස් නම් මරණකම් අපිට එන්නේ ප්‍රශ්නනේ. ඒ ප්‍රශ්න ගැටළු අභියෝග හැම එකටම මේ සංජාන ප්‍රපංච න්‍යාය දුන්න නම තමයි ප්‍රපංච. ඊළඟට අනිත් පැත්තේ අපි කරන ප්‍රශ්න දිහා බලන ආකාරය කියලා. ඒතර ප්‍රශ්න දිහා බලන ආකාරය කියන එකට මේ න්‍යාය දුන්නේ ආත්ම සංකල්ප. ඒතර මේ සංජාන ප්‍රපංච න්‍යාය මේ න්‍යාය අඳුන දුන්නේ මේ ත්‍රිකෝණයේ. මේ ත්‍රිකෝණය පැහැදිලි කරන්න තමයි මම ඉස්සෙල්ලා මට හිතෙන විදිහට මම මේ ත්‍රිකෝණය සරල භාෂාවෙන් ඇන්දේ. හරි. එතන මෙතන ආත්ම සංකල්ප කියන්නේ මොකද්ද? ප්‍රශ්න දිහා බලන විදිය. හරි. එතන මේ සංජාන න්‍යායෙන් කියන්නේ සංජාන ප්‍රපංච න්‍යායෙන් කියන්නේ අපි ගාව තියෙන තිත්වයක්. සම්බන්ධතාවය. මොකද එක පැත්තක ප්‍රපංච ශේෂ්ත්‍රය තියෙනවා. අනිත් පැත්තේ ආත්ම සංකල්ප තියෙනවා. ඒ අනුව ගොඩනගෙන පුද්ගලයා ඉන්නවා. එතකොට ප්‍රපංච ශේෂ්ත්‍රය නෙවෙයි වැදගත් වෙන්නේ. ඒ කියන්නේ ප්‍රපංච ශේෂ්ත්‍රයෙන් ප්‍රශ්න ගැටළු නෙවෙයි වැදගත් වෙන්නේ. වඩා වැදගත් වෙන්නේ ආත්ම සංකල්ප කියන එක තමයි මේ සංජාන ප්‍රපංච න්‍යාය කියන්නේ. දැන් ඉස්සෙල්ලා අපි කිව්වේ ප්‍රශ්න ගැටළු අභියෝග අපිට එනවා. ප්‍රශ්න ගැටළු අභියෝග නෙවෙයි අපිට වැදගත් වෙන්නේ අපි මේ ප්‍රශ්න ගැටළු දිහා බලන විදිය කියලා. ඒතර මේක න්‍යාය ඔස්සේ විස්තර කරන්නේ මෙන්න මේ විදිහට. මොකද න්‍යායෙන් කියන්නේ ප්‍රපංච ශේෂ්ත්‍රය කියලා එකක් තියෙනවා. ප්‍රපංච ශේෂ්ත්‍රය කියන්නේ අපිට තියෙන ප්‍රශ්න ගැටළු අභියෝග හැම දෙයකම තිබුණ නම තමයි ප්‍රපංච ශේෂ්ත්‍රය. අපේ ජීවිතේ තියෙන ප්‍රපංච ශේෂ්ත්‍රය කියන්නේ අපිට තියෙන ගැටළු ප්‍රශ්න ඒවට තමයි අපි ප්‍රපංච ශේෂ්ත්‍රය කියන්නේ. ඒතර ප්‍රශ්න දිහා බලන විදිහට තමයි මේගොල්ලෝ කියපු නම තමයි ඒකට කියපු ටෙක්නිකල් වචනේ තමයි ආත්ම සංකල්ප. ඒතර ඒගොල්ලන් කියව ප්‍රපංච ශේෂ්ත්‍රය නෙවෙයි වැදගත් වෙන්නේ. ප්‍රපංච ශේෂ්ත්‍රය කියන්නේ මොකද්ද? ප්‍රශ්න ගැටළු අභියෝග නෙවෙයි වැදගත් වෙන්නේ. වඩා වැදගත් වෙන්නේ ඒ අභියෝග දිහා බලන විදිය. ප්‍රශ්න දිහා බලන විදිය. ඒ ප්‍රශ්න දිහා බලන්නේ කොහමද? අපේ ආත්ම සංකල්ප අනුව. අපේ ආත්ම සංකල්ප ගොඩනගන්නේ කොහමද? අපේ බුද්ධිය අනුව. එහෙනම් ප්‍රජානවාදයෙන් කියන්නේ ඔබට පැහැදිලි වෙයි ප්‍රශ්න ගැටළු අභියෝග වලට ඒගොල්ලන් කියපු නම තමයි ප්‍රපංච ශේෂ්ත්‍රය. ඒකට ඒගොල්ලන්ගේ ප්‍රපංච ශේෂ්ත්‍රයේ අපි හැමෝටම පොදේ. අපි හැමෝටම ප්‍රශ්න ගැටළු තියෙනවා. ඒ කියන්නේ අපේ ප්‍රපංච ශේෂ්ත්‍රය අපි හැමෝටම තියෙනවා. හැබැයි අපේ හැමෝගෙම ආත්ම සංකල්ප එක වගේ නෙමෙයි. අපේ ආත්ම සංකල්ප වෙනස්. අපේ ආත්ම සංකල්ප අනුව තමයි අපේ හැසිරීම තියෙන්නේ. ඒත් අපේ හැසිරීම අනුව තමයි අපේ සමස්ත පුද්ගලයා ගොඩනගන්නේ. දැන් ඔබට හැමදෙස්සෙම මොනවා හරි ප්‍රශ්නයක් වුණ ගමන් ඔබ ඒක පිට කරන්නේ අඬලා නම් ටික කාලයක් යනකොට අපි කියන ඒතර ඔබ කරන්නේ ඔබ ඒක හැමදෙස්සෙම ඔබ ඒක ආවේගශීලීව ගන්නවා හැමදෙස්සෙම ඔබ දුකෙන් ගන්නවා නම් ඔබ ඒක නිකන් ජීවිතේ කඩන් ගන්නවා ඔබ හැමදෙස්සෙම අඬනවා. ඒතර අපි ඔබගේ චරිතය නම් කරනවා එයාට පොඩ්ඩක් නැත්තම් පොඩි ප්‍රශ්නයක්වත් තොරතුරු දෙන්න හැමදෙස්සෙම අඬන කෙනෙක්. අන්න සමස්ත පුද්ගලයා ගොඩනගන්නේ. ඔබට මොනවා හරි පොඩි ප්‍රශ්නයක් වුණ ගමන් ඔබ ආවේගශීලීලා ගහගන්න මරා ගන්න යනවනම් ඒක ඔබගේ හැමදෙස්සෙම දකින්න ඒ වගේ චරිත ලක්ෂණ අන්න අපි ඔබගේ චරිතය කියන ඔබගේ පුද්ගලයා සමස්ත පුද්ගලයා ඔබ හැමදෙස්සෙම ගැටුම්කාරී පුද්ගලයෙක්. හරි. ඒතර නිතර ප්‍රපංච ශේෂ්ත්‍රය වලට ඔබ ප්‍රතිචාර දක්වන අනුව විදිය අනුව තමයි ඔබගේ භූමිකාව ඔබගේ පෞරුෂය ගොඩනගන්නේ. ඒතර මේ සංජාන ප්‍රපංච න්‍යාය මොකද්ද කියන්නේ? සංජාන ප්‍රපංච න්‍යාය රොජර්ස්ලා කියන්නේ මොකද්ද? ප්‍රපංච ශේෂ්ත්‍රය අපි හැමෝටම පොදුයි. අපි හැමෝටම ප්‍රශ්න කරලා තියෙනවා. හැබැයි අපි හැමෝගෙම ආත්ම සංකල්ප එක වගේ නෙමෙයි. ඒතර අපේ ආත්ම සංකල්ප අනුව තමයි අපේ හැසිරීම තියෙන්නේ. ආත්ම සංකල්ප ගොඩනගෙන මොකක් මතද? අපේ බුද්ධිය අනුව. අපි මේක කියමු. මේ සම්බන්ධතා තත්ත්වය ශක්තිමත් කිරීමෙන් ඍණාත්මක සිතුවිලි ඉවත් වේ. ආත්ම සංකල්ප ශක්තිමත් වන බව පරිණතයට පත් වන බව. හරි. එහෙනම් මේ ප්‍රපංච ශේෂ්ත්‍රයේ ආත්ම සංකල්පයි අපේ හැසිරීම පුද්ගලයාගේ සමස්ත පුද්ගලයා මේ ත්‍රිත්වය ශක්තිමත් කිරීම තුළින් අපේ ජීවිතය යහපත් කරගන්න පුළුවන්. ඒතර
ඍණාත්මක සිතුවිලි ඉවත් වී ආත්ම සංකල්ප ශක්තිමත් වන බව පරිණතයට පත් වෙන බවත් කිව්වලු. එහෙනම් මොකද කියන්නේ ආත්ම සංකල්ප ශක්තිමත් කරාම අපේ පුද්ගලික හැසිරීම පෞරුෂය හොඳ කරගන්න පුළුවන් කියන එක තමයි සංජානක ප්‍රඥාවෙන් කියන්නේ. හරි. ඔන්න දැන් මෙතන කියන්නේ තව එකක්. ඒක මේ සංජානක ප්‍රඥාව ඉදිරිපත් කරේ ප්‍රොජෙක්ට් කියලා එක්කෙනෙක්. ඔන්න තව එක්කෙනෙක් කියනවා රොබර්ට් කාකෝෆ් කියලා එක්කෙනෙක්. එයා කියනවා ජීවිතයේ ප්‍රශස්තම ඉලක්කය ආත්ම සාක්ෂාත්කරණය හා පූර්ණත්වයට පත් වීම වන නමුත් දැන් මෙයක් කියනවා අපේ ජීවිතයේ වැදගත්ම දේ තමයි අපේ සමස්ත පුද්ගලයාගේ ආත්ම සාක්ෂාත්කරණය. නැත්නම් පූර්ණත්වයට පත් වීම. අපි හැමදේම ළඟා කරගන්න එක අපි ජීවිතේ සාර්ථක කරගන්න එක තමයි වැදගත් වෙන්නේ. හැබැයි එය ළඟා කරගත හැකි අවංකකම, නිර්මාණාත්මක බව හා අභ්‍යන්තර සංගත බව ඒවා සංසන් භාවයට පත් වෙනවා. අන්න කාරණා. ඒතර ප්‍රොජෙක්ට් කියන්නේ මොකද්ද? ආත්ම සංකල්ප සක්මත් කිරීම තුළින් අපේ පෞරුෂය යහපත් වෙනවා. අපිට හොඳ සාර්ථකත්වය ලබා ගන්න පුළුවන්. රොජර් කියන්නේ ආත්ම සංකල්ප ශක්තිමත් කරන්න මොකක්ද ඕනේ? බුද්ධිය. රොබර්ට් කාකෝෆ් කියනවා බුද්ධිය තිබුණා නැමැති අවංකකම, නිර්මාණාත්මක බව, ඒ වගේම හිතේ තියෙන සංසන් බව, සැනසීමත් වැදගත් කියලා. ඒකත් හොඳ ප්‍රකාශයක්. මොකද ඒක රොජර් ස්පිරිගෙන යාකට වඩා තව ටිකක් එහාට ගිය ප්‍රකාශයක්. අපිට ගොඩාක් වෙලාට පේනවනේ. ප්‍රශ්න දිහා ගොඩාක් විසඳුම් දෙන නීතිඥයෝ නැත්නම් නඩුකාරයෝ, දොස්තරලා, ඉංජිනේරුවෝ ඒගොල්ලන් ප්‍රශ්න දිහා ඒගොල්ලන් වෘත්තීය විදිහට විෂය ගැන දැනුම තිබුණාට ජීවිතේ කියන ඉගෙන ගත්ත පාඩම් අඩුයි. ඒ නිසා ජීවිතය ගැන වැරදි තීරණයක් ගන්නවා. ඒ නිසා ජීවිතය ගැන ඔයගොල්ලන් කොච්චර නිවැරදි තීරණ ගන්නවද කියන එක දන්නේ නැහැ. ඒ පරිණතිය කියන්නේ ජීවිතේ මොහුකුරා යෑම තුළ ජීවිතේ සාර්ථක තීරණ ගන්නවා. හරි. ඒතර රොබර්ට් කාකෝෆ් කියන පරිණතයට නැත්නම් ජීවිතයේ ආත්ම සංකල්ප ශක්තිමත් කරගන්න බුද්ධිය විතරක් මදි අවංකකම, නිර්මාණාත්මක බව, අභ්‍යන්තර සංගත බව හේවා සංසන් බව මේවත් වැදගත් කියන එක. පුද්ගලයා පරිණතය තුළින් ජීවිතයට එල්ලන විවිධ ගැටලු අභියෝග වලට මුහුණ දිය යුතු බව ඉන් ප්‍රකාශ වෙනවා. පුද්ගලයා පරිණතය. ඒතර පුද්ගලයා පරිණත වෙන්නේ කොහොමද? මේ ආත්ම සංකල්ප ශක්තිමත් කිරීම තුළ. ඒතර ප්‍රොජෙක්ට් කියනවා බුද්ධිය තුළින් ආත්ම සංකල්ප ශක්තිමත් කරන්න පුළුවන් කියලා. රොබර්ට් කාකෝෆ් කියනවා බුද්ධිය විතරක් නෙවෙයි බුද්ධියයි අවංකකම, නිර්මාණාත්මක බව, හිතේ තියෙන සංසන්කම ඔය සේරම එකතු වුණාම තමයි ආත්ම සංකල්ප ශක්තිමත් වෙන්නේ. අපි ප්‍රශ්න දිහා බලන විදිය, අපේ දර්ශනය, අපේ දැක්ම, අපේ ජීවිතේ හැමදේම දකින්නේ කොහමද? ස්වාම පුරුෂයත් එක්ක තියෙන සම්බන්ධතා, බිරිඳත් එක්ක තියෙන සම්බන්ධතා, පෙරපාසලේ අනිත්‍යයත් එක්ක තියෙන සම්බන්ධතා මේ සේරම අපි දකින්නේ කොහමද? මේවා දකින්න දේ අනුව අපි හැසිරෙන කායිකව ඒවා අපි මානසිකව තේරුම් ගන්න කොහමද? ඒ අනුව අපි ප්‍රතිචාර දක්වන්නේ කොහමද? ඒ හැම දෙයක්ම තීරණය වෙන්නේ අපේ පරිණතය අනුව. බුද්ධිය, අවංකකම, නිර්මාණාත්මක බව, හිතේ තියෙන සංසන් බව. අපි මේ හැම දෙයක්ම බුද්ධියෙන් උපේක්ෂාවෙන් විඳලා ගන්නවා නම් ජීවිතේ හැම දෙයකටම සාර්ථක මොහොත දෙන්න පුළුවන්. ඒක තමයි ප්‍රඥාවාදයෙන් කියන්නේ. පුද්ගලයෙකුගේ ජීවිතය තුළ විවිධ සාධකයන්ගේ නිර්මාණ වූ විශේෂ ඵලයක් ඇත. ඒ බුද්ධිය චින්තනය වශයෙන් අපි හඳුන්වනවා. ප්‍රඥාන මනෝවිද්‍යාව ඉදිරිපත් කළ මනෝවිද්‍යාඥයන් ප්‍රකාශ කළේ සෑම පුද්ගලයෙකුම සතරදායක චිත්තයක් වලට මෙන්ම අසතරදායක චිත්තයක් වලට මුහුණ දෙයි. එහෙත් ඔවුන් ඊට මුහුණ දෙන ආකාරය මත එම චිත්තය වලින් පුද්ගලයාට වන බලපෑමේ ප්‍රමාණය තීරණය. අපි හැමෝම ප්‍රශ්න වලට මුහුණ දෙනවා. අපි හැමෝම අභියෝග වලට මුහුණ දෙනවා. හැබැයි මේ අභියෝග දිහා ප්‍රශ්න දිහා බලන මේ ආකාරය අනුව තමයි අපේ ජීවිතය අපි දිනනවද නැද්ද කියන එක තේරෙන්නේ. වඩා වැදගත් වෙන්නේ පුද්ගලයාට ඉල්ලන ගැටලු නොවේ. එimhe ගැටලු වලට මුහුණ දෙන ආකාරය. ඒ පුද්ගලයාගේ බුද්ධි හා චින්තනය මත තියෙනවා. බුද්ධි හා චින්තනය මත ආත්ම සංකල්ප ගොඩනගෙනවා. අප කළ යුත්තේ ලෝකය වෙනස් කිරීම නොවේ. ලෝකයේ දේශ බලන ආකාරය වෙනස් කිරීමයි ප්‍රඥාන මනෝවිද්‍යාඥයෝ පවසයි. මම හොඳ ප්‍රකාශන. අපි ගොඩාක් වෙලාට බලන ලෝකය වෙනස් කරන්න. හැබැයි ලෝකය වෙනස් කරන්නට වඩා අපිට පුළුවන් නම් ලෝකෙ දිහා බලන ආකාරය වෙනස් කරන්න. අන්න එතකොට අපේ ජීවිතේ ගොඩාක් දේවල් ළඟා කරගන්න පුළුවන්. අපි ස්වාම පුරුෂය දිහා බලලා අපි බලන ස්වාම පුරුෂය වෙනස් කරන්න. හැබැයි ස්වාම පුරුෂය වෙනස් කරන්න බැරි වෙනකොට අපි ආවේගශීලීලා අපි නැතිලද හදා ගන්නවා. හැබැයි අපි මේ දේශ බලන ආකාරය වෙනස් කරොත් එතකොට අපිට හැම දෙයක්ම
අපේ ඇඟට දැනෙන්නේ නැහැ. ඒක අපේ හෝමෝන් අපේ ඒ ආවේගශීල අපේ කායික ලෙඩ රෝග හැදෙන්නේ නැහැ. අපි උත්සාහ කරන්න ඕනේ බුද්ධිය හා චින්තනයේ ගොඩනගාගෙන හිතන විදිය වෙනස් කරන්න. දැන් ලංකාවේ හෝ ලෝකෙන සාර්ථක ව්‍යවසායක බලන්න. ඒතර ඒගොල්ලන් ගොඩාක් වෙලාට බැලුවොත් අපි හිතන එimස කොච්චර සල්ලි හම්බ කළද කොච්චර කෝටිපතියද කොච්චර එimස සැපේදනවද. මේගොල්ලන්ගේ ජීවිත කතා බැලුවොත් සාර්ථකත්වයේ හිණිපෙත්ති ඉන්න වෙනස බැලුවොත් ඒගොල්ලෝ අසීමිත ප්‍රශ්න ටිකට මොහොත දීලා තියෙනවා. ඒ අසීමිත ප්‍රශ්න එimසගේ ජීවිතේට එල්ලලා තියෙනවා. ඒ අසීමිත ප්‍රශ්න වලට ඒ ප්‍රශ්න කරගන්න නැතුව ඒ ප්‍රශ්න ජීවිතේ සාර්ථකත්වයේ ඉනිමන් කරලා ගත්ත මිනිස්සු තමයි අර හිණිපෙත්තට නැගලා තියෙන්නේ. ඒ නිසා ඔබත් ඊට පස්සේ ඔබේ ගෙදර වෙන්න පුළුවන්, පෙරපාසල වෙන්න පුළුවන්, පරිසරය වෙන්න පුළුවන්, සමාජය වෙන්න පුළුවන්. හැමතැනම ප්‍රශ්න ඇති වෙනවා. ඒ හැමදේම අපිට ප්‍රශ්න වෙන්න පුළුවන්. හැබැයි එක ප්‍රශ්නයක්වත් ඔබ ප්‍රශ්නයක් කරගෙන මානසික වැටෙන්නේ ඔබයි. ඒ හැම දෙයක්ම ජීවිතේ සාර්ථකත්වයේ පදනමක් කියලා. ජීවිතය දිහා පුරුල්ව දකින්න. ජීවිතේ සාර්ථකත්වය ළඟා කරගන්න හැමෙච්ච අවස්ථා කියලා හිතුවොත් ඔබේ ජීවිතේ දවසෙන් දවස සාර්ථකයි. ඒක නිසා ඔබගේ සාර්ථකත්වයේ රහස තමයි ඔබ ජීවිතය දිහා බලන විදිය. ඔබ ප්‍රශ්න දිහා බලන විදිය. ඒක ස්වාම පුරුෂයවත්, දරුවවත්, පෙරපාසල ලොකු ටීචර්වත්, වෙන රජයවත් වෙන කවුරුවත් නෙවෙයි ඔබ ප්‍රශ්න දිහා බලන ආකාරය අනුව තමයි ඔබගේ ජීවිතයේ සාර්ථකත්වය තීරණය වෙන්නේ. ඔබ යම්කිසි ඉලක්කයක් දක්වා කොහොම හරි යනවා කියලා තියනකොට ඒ ඉලක්කය දක්වා යන්නේ හැම බාධකයක්ම හැම අභියෝගයක්ම ඒ ජීවිතයේ සාර්ථකත්වය කරා යන ඉනිමන් කියලා සැලකුවොත් ඔබ ගොඩාක් දුර යාවි. අද ඉන්න තැනට වඩා ගොඩාක් දුර ගිහිල්ලා තියෙයි තව අවුරුදු 5ක් 10ක් යනකොට. හැබැයි ඔබ සාමාන්‍ය විදිහටම ඕව වැඩක් නැහැ කියලා සාමාන්‍ය විදිහටම ඔබ පරණ විදිහටම හිතන්න පුරුදු වුණොත් ඔබ ওই විදිහටම ඉඳී. ඒ නිසා ඔබ කොච්චර සාර්ථකත්වය ළඟා කරගන්නවද කියන එක තීරණය වෙන්නේ ඔබගේ චින්තනයේ මත. ඔබගේ පරණතිය මත. අර මම කිව්වේ අත් දෙකක් වුත් නැති, අකල් දෙකක් වුත් නැති ලෝකෙම දිනපු මිනිස්සු ගැන මම ඔබට කලින් දේශනවල පෙන්නනවා. ඒගොල්ලන් ගාව මොකද තිබුණේ? ජීවිතේ ඉලක්කය, ආත්ම විශ්වාසය, ජීවිතය බලපෑදිය. උන් ජීවිතය බලපෑදිය අනුව තමයි ජීවිතේ සාර්ථකත්වය ළඟා කරගත්තේ. ඒක නිසා මේ දේශන ඔබට ලිඛිත විභාගයක් පාස් වෙන්නවත් විභාග පාස් වෙන්න ඔබේ ජීවිතේ පාස් වෙන්න වටිනා කරුණු. ඒ නිසා මම හිතන්නේ මේ කරුණ ඉක්මනට ප්‍රයෝජන ගන්න කියලා. මට වෙලාව නැති නිසා මට ඉක්මනට යන්න වෙනවා දේශන ටික ඉවර කරන්න. මේ බලන්න. මේ මැද පින්තූරේ බලන්න. මේ මැද පින්තූරේ මොකද පේන්නේ? What people say. Success is like an iceberg. සාර්ථකත්වය කියන එකත් හරියට අර මොහොතේ පාවෙන අයිස්බර්ග් එකක් වගේ. මතකනේ අපි කිව්වා සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් ගැන කතා කරනකොට සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් කිව්වා මනසත් නිකන් අයිස්බර්ග් එකක් වගේ කියලා. මොහොතේ මතුපිට පේන්නේ 10%ක් විතර, හැබැයි 90%ක් විතර තියෙන වතුර යට කියලා. ඒ වගේ තමයි සාර්ථකත්වය. සාර්ථකත්වයත් හරියට අයිස්බර්ග් එකක් වගේ කියනවා. අපිට පේන්නේ සාර්ථක මිනිස්සුන්ගේ සාර්ථක මිනිස්සු සාර්ථකත්වයේ භුක්ති විඳිනවා තමයි අපි දකින්නේ. ඔවුන් ලබන ජයග්‍රහණ, ඔවුන් ලබන සාර්ථකත්වය, ඔවුන් ලබන නම්බුනාම, ඔවුන් ලබන කීර්තිය, ඔවුන් ලබන ආර්ථික ප්‍රතිලාභ ඒ සේරම අපි දකිනවා. හැබැයි ඔවුන් එච්චර ආර්ථික ප්‍රතිලාභ ලබන්න, ඔවුන් එච්චර කීර්තිය ලබන්න, ඔවුන් එච්චර සැප සම්පත් ලබන්න, ඔවුන් කොච්චර දුක් විඳද කියන එක. ඔවුන් කොච්චර අභියෝගවලට මුහුණ දුන්නද කියන එක. ඔවුන් කරා ආපු අභියෝග, ඔවුන් මේ අභියෝග දිහා දැකපු විදිය, ඒ අභියෝග වලට අභියෝග කරපු විදිය අපි දකින්නේ. අපි ඇත්තටම දකින්න ඕනේ මේ මිනිසුගේ සාර්ථකත්වයේ රහස. ඒ සාර්ථකත්වයේ රහස පිටිපස්සේ සංගවිච්ච ගොඩාක් දේවල් තියෙනවා. ගලාගෙන ගිය කඳුළු, හලපු සෝසුසුම්, පරාජය වේ, අත්හැරීම්, වැටීම්, ඒකම නොපසුබට උත්සාහය, ආත්ම ශක්තිය, ආත්ම විශ්වාසය, ඉලක්ක, කාලය කළමනා කරගත්ත විදිය, ටාගට්ස් වලට ගිය විදිය, ජීවිතේ විඳපු දුක්, මේ සියල්ලේ යට තියෙන. මේ සියල්ලේම අග්‍රඵලයේ තමයි ඕන අද ලබන්නේ. තම සාර්ථක පුද්ගල විදියට. තම විශිෂ්ට චරිත විදියට. බලන්න නෙළුම් මලක් තියා. මේ නෙළුම් මල මඩේ ඉපදෙන්නේ. නෙළුම් ගහ මඩේ හැදෙන්නේ. වතුර යට තියෙන්නේ. කොච්චර වතුර පිරුණත් නෙළුම් මල නෙළුම් පොහට්ටුව වතුර දෙබා කරගෙන උඩට එනවා. උඩට ඇවිල්ලා වතුරෙන් ඉස්මතු වෙලා ලස්සන මලක් උපදලා තමයි නෙළුම් මල පර වෙලා යන්නේ. ජීවිතය අතරින් නෙළුම් මලක් වගේ, නෙළුම් ගහක් වගේ. ජීවිත අපේ මඩවලක ඉපදුණා. කොච්චර බාධක තිබුණා.
ඒ බාධක සියල්ලම මැඩගෙන සමාජයෙන් ඉහළට මතුවලා සුපික්ෂිත වෙලා ලෝකෙම ලස්සන කරලා සමාජයම ලස්සන කරලා සමාජයටම අලංකාරය දීලා මේ යන්න තියෙනවා නම් මලක් වගේම නෙලෝ ඒක තමයි ජීවිතේ වටිනාකම කියන්නේ. අද අගෝස්තු මාසේ 17 වෙනිදා. අද අගෝස්තු මාසේ 16 වෙනිදා. ඔබ සමහරට මේ කියවන්නේ අගෝස්තු මාසේ 17 වෙනි සමුදා වෙනකල මේ වීඩියෝ එක බලන්න. අගෝස්තු මාසේ 17 වෙනි සමුදා ඔබ මේ වීඩියෝ එක බලන්න. අද අගෝස්තු මාසේ 16 වෙනි ඉරිදා රෑ මම මේ වීඩියෝ එක කරනවා. මම දැක්ක අද ඉරිදා ලංකාදීප පත්තරේ ලස්සන කවි පන්තිය. ඔබට දකින්න පුළුවන් මේ ඉරිදා 16 වෙනිදා තක්සලාව ඉරිදා ලංකාදීප තක්සලාවේ 8 වෙනි පිටියේ ලස්සන කවි පන්තියක් තියෙනවා. බැඳීම. තිත්තම තිත්ත රස කොහොඹගා. කොහොඹ කියන්නේ තිත්ත ගස. ගොඩක්ම තිත්ත ගස. තිත්තම තිත්ත රස තියෙන කොහොඹ ගස දයාවෙන් යොමානෙත. මේ කොහොඹ ගහ දිහා දයාවෙන් යොමානෙත. ආදරයෙන් කොහොඹ ගහ දිහා බලලා වැළඳගත් සොඳුරු වැල. මොකද කරේ? කොහොඹ ගහ තිත්තයි කියලා කොහොඹ කොලේ තිත්තයි කියලා කොහොඹ ගහ අත්තරියේ නේ තිත්තම තිත්ත රස තියෙන කොහොඹ ගහ ආදරයෙන් සෙනෙහසින් දයාවෙන් ඒ දිහා බලලා කොහොඹ ගහ දිහා බලලා ඊටම ආදරෙන් වැළඳගෙන කවුද වැළඳගත්තේ? වැලක්. වැලක් තමයි මේ වැළඳගත්තේ කොහොඹ ගහ. වැල මොකද කරේ? කොහොඹ ගහව වැළඳගෙන ඉති වෙලි නැගී ගොස් ඉහළටම. කොහොඹ ගහ තිත්තයි කියලා මේ වැල අත්තරලා ගියේ නෑ කොහොඹ ගහ. කොහොඹ ගහේම එතිලා. කොහොඹ ගහේම එති. කොහොඹ ගහේම වෙලි. කොහොඹ ගහ වටේම කොහොඹ ගහ කන්දේම කොහොඹ ගහේ අතුවලම වෙලි. නැගී ගොස් ඉහළටම. මොකද්ද වැල කරේ? කොහොඹ ගහ තිත්තයි කියලා කොහොඹ ගහ දාලා ගියේ කොහොඹ ගහේම එති. ඒකෙම වෙලි. පොඩ මොකද කරේ? නිකන් හිටියේ නෑ. ඉහළට ගියා. කොහොඹ ගහේ එතිලා කොහොඹ ගහේම වෙලි කොහොඹ ගහේම උඩට ගිහිල්ලා. නැගී ගොස් ඉහළටම. ලබාගෙන හිරු කිරණ. ඉහළට ගියේ මොකටද? ඉහළට ගිහලා මොකද්ද කරේ? හිරු කිරණ ගත්තා. හොඳ දේ ගත්තා. සාරය ගත්තා. වටින දේ ගත්තා. තමන්ට තනියම නැගිටින්න බෑ. තමන්ට තනියම නැගිටින්න බැරි බවත් එක්ක. බෑ තමන්ට නැගිටින්න ඉහළට යන්න තමන් ආස කරන දේවල් නැහැ. තිබුණේ බොහොම තිත්ත දෙයක්. මේ තිත්ත දේ අත්තරියේ නේ. ඒ තිත්ත දේ උනත් ඒකට දයාව පාලා ඒකෙම එල්ලිලා. ඒකෙම එති. පොඩ එළියට උඩට ගිහිල්ලා ගන්න පුළුවන් හොඳ හිරු කිරණ ආලෝකයේ ශක්තිය අරගෙන උපුදවාරු ඇතිමයි. උපදේව මොකද්ද? ලස්සන මල්. අර බිම හිටපු වැල Tamanට තනියම කවදාවත් උඩට යන්න බෑ. උඩට යන්න කෙනෙක් හොයාගන්නන්නේ. ළඟ හිටියේ බොහොම තිත්ත ගසක්. ඒ උනට කමක් නෑ. මං තිත්ත ගහේට ආදරය කරනවා කියලා තිත්ත ගහට ආදරය කළා. ඒකම බදාගෙන ඒකම වෙලි. තිත්ත ගහෙම වෙලි උඩටම ගියා. ගිහිල්ලා හවු වෙන තැනින් හිරු කිරණ ගත්තා. හවු වෙන තැනින් ආලෝකය ගත්තා. හවු වෙන තැනින් උණුසුම ගත්තා. උණුසුම අරගෙන මොකද කරේ? ලස්සන රුවැති මල් විකසිත කරා. ලස්සන රුවැති මල් විකසිත කරලා තමා සතු මිහිරි රස තමාගේ අභ්‍යන්තරයේ තියෙන, තමන්ගේ ඥානවල තියෙන, තමන්ගේ අධිෂ්ඨානය තුළ තියෙන, තමන්ගේ අභ්‍යන්තරයේ තියෙන තමා සතු මිහිරි රස ඉතා සුරකිව රැගෙන තමාගව තියෙන මිහිරිම රසේ ඉතාම සුරකිව අරගෙන වැල් දොඩම් නියුරු පළ අපි හරි ආසයි වැල් දොඩම් බොන්න. වැල් දොඩම් පැණි දොඩම් කියන්නේ අපි මේ වැල් දොඩම් බොන්න අපි ආසයි. කවුද මේ වැල?
මේ පැණිදොඩම් වැල. පැණිදොඩම් කියන්නේ ඊටාම රස අමෘත පානයක්. කොහොඹ කියන්නේ ඊටාම තිත්ත පානයක්. ඒතර මේ පැණිදොඩම් වැල මොකද කරලා තියෙන්නේ? පැණිදොඩම් වැලට තනියම උඩට යන්න බෑ. හැබැයි එයාට උඩට යන්න එයා ආස කරන ගහකුත් නැහැ. එයා දැක්කේ එයා ළඟ හිටියේ ඊටාම තිත්ත ගසක්. කොහොඹ ගහ. හැබැයි එයා මොකද කරේ? කමක් නැහැ කියලා ඒ තිත්ත ගහ ආදරෙන් වැළඳ ගත්තා. ආදරෙන් වැළඳගෙන ඒ තිත්ත ගහේම එතේ ඉහළට ගියා. ඉහළට යන හැමතැනම එයාට ගන්න පුළුවන් ආලෝකයේ පිරකෙන් මේ අරගත්තා. ඒ එයාගේ ඥානවල තියෙන, එයාගේ අභ්‍යන්තරයේ තියෙන සාරයෙන් එයා ප්‍රවෘත්ති මල් පුපුදවලා තමා ගාව තියෙන ඊටාම රසය මුසු කරලා වැල් දොඩම් කියන නැත්නම් පැණි දොඩම් කියන මියුරු ඵල ලෝකෙට දුන්නා. මේ වැල් දොඩම් ගහ අපිට මොකද්ද කියලා දෙන්නේ? කියා දුන්නා ලොවට. අපිට කියලා දුන්නා එක්ක වෙන් වී හිඳින වෙන්ව එක් වී හිඳින අරුත්බර බැඳීමක තවි බලති සොඳුරු බව. මේ පැණිදොඩම් ගහ කොඹ ගහේ හිටියා කියලා කොඹ ගහේ තියෙන තිත්ත බව එයා උරාගත්තෙත් නැහැ. වෙන වෙලා හිටියා. කොඹ ගහ හැමදාම නිකුත් කරේ තිත්ත රස. එයාගේ උරුම වෙච්ච එයාගේ රස. හැබැයි පැණිදොඩම් ගහ කොඹ ගහේ තුනා කියලා එයා තිත්ත උනේ නැහැ. එයා ලෝකෙට දුන්නේ කුවේති මල්. ලස්සන වැල් දොඩම් මල් දුන්න මිහිරි පළ තියෙන වැල් දොඩම් ගෙඩි ලෝකෙට දුන්නා. එක්ක වෙන්නේ හිඳන බව. එකට හිටියේ, වෙලිලා හිටියේ, ඇලිලා හිටියේ. කොහොඹ පැණිදොඩම් ගහ පැඳුනේ කොහොඹ ගහින් දැන් තමයි. හැබැයි කොහොඹ ගහේ තියෙන ඒ තිත්ත බව එයා ගත්තේ නැහැ. එක්ක වෙන්නේ හිඳන. එකටම හිටියා, නමුත් වෙන්නේ හිටියා. මේ වෙන්නුනාට එක් වී හිඳින. දයාවෙන් යොමානෙත් වැළඳ සොඳුරු වැල්. ඉති වෙලි. කොහොඹ ගහේ මේතිලා කොහොඹ ගහම බදාගෙන කොහොඹ ගහම වටේ වෙලි තමා පැණිදොඩම් ගහ හිටියේ. වෙන්ුණෙන්නේ එකටම එළුණා, එකටම එල්ලලා හිටියේ, එකටම වෙල්ලා හිටියේ, එකටම වෙල්නා කියලා අර කොහොඹ ගහේ තියෙන තිත්ත රසය එයා ගත්තේ නැහැ. අපිට කියලා දුන්නේ පාඩම තමයි එක්ක වෙන්වේ හිඳින වෙන්ව එක්ව හිඳින. බැඳීම් කොච්චර අරුත්බරද, කොච්චර සවි බලති. අරුත්බර බැඳීමක ඒ වගේ අරුත්බර බැඳීමක සවි බලති සොඳුරු බව. ඒ වගේ බැඳීමක තියෙන සොඳුරු බව. පොඩ්ඩක් විවේකයේ තියෙනවනම් අගෝස්තු මාස 16 වෙනිදා ඉරිදා පත්‍රයේ මේ නිර්මාණ පිටුවේ තක්සලාව කෑල්ල නිර්මාණ පිටුවේ 8 වෙනි පිටුව ආරම්භ කරන්න මෙන්න මේ බැඳීම කියන කවි පන්ති ඇති කිරියැල්ල දීපා තිලකරත්න කියන කෙමිදියේ ලියපුවා. බැඳීම් ගැන අපේ ජීවිතේ විවිධ චරිත හම් වෙනවා. ස්වාම පුරුෂය විදියට, බිරිඳ විදියට, සේවක විදියට, හිතවතුන් විදියට, නෑදෑය විදියට, අසල්වාසීන් විදියට. සමහර ඒවා පැන් රසයි, සමහර ඒවා තිත්තයි. විවිධ රස තියෙන ගස්වල එනවා. නමුත් අපිටත් සිද්ධ වෙනවා මේ ගස්වල එතෙන්න. හැබැයි මේ ගස්වල එතුණා කියලා. ගස්වල එතෙන්න කියන්නේ මේ මිනිස්සු අපිට ඇසුරු කරන්න වෙනවා. මේ මිනිස්සුන් අපිට දාලා යන්න බෑ. අපිට අපේ ජීවන ගමනේ මේ මිනිස්සු අපේ ජීවිතවලට එකතු වෙනවා. අසල්වාසී විදිහට නෑදෑය විදිහට සේවක විදිහට එකතු වෙනවා. හැබැයි එකතු වුණා කියලා ඒගොල්ලන්ගේ තියෙන නොගුණ, ඒගොල්ලන්ගේ තියෙන දේවල් අපි උරා ගන්න ඕනේ නැහැ. අපිට පුළුවන් වෙන්න ඕනේ ඒ විවිධතාවය තුළ, ඒ විෂමතාවය තුළ, ඒ විවිධත්වයේ තුළ සුන්දර විදියට අපේ ගමන යන්න. ඒක දෙන්නටම ප්‍රයෝජනවත් වෙනවා. එහෙමනම් මේ ලස්සන නිර්මාණයේ වචන පොඩි වුණාට ඒක කියන කතන්දරේ ගොඩක් ලොකුයි. තිත්තම තිත්ත රස කොහොඹ ගස. දයාවෙන් යොමානෙක වැළඳගත් සොඳුරු වැල. එති වෙලි නැගී ගොස් ඉහළටම. ලබාගෙන හිරු කිරණ උපදවා රුවති මල තමා සතු මිහිරි රස. ඉතා සුරකව රැගෙන. වැල් දොඩම් මියුරු පල්ල කියා දුන්නා ලොවට එක්ව වෙන්වී හිඳින වෙන්ව එක් වී හිඳින අරුත්බර වැඳීමක සවි බල ඇති සොඳුරු බව. කියවන්න තව පාරක්. මුසල්මන් වෙලාවක බොහොම විවේකී මනසක
මේ වචන පෙළ කොච්චර වටිනා අදහසක් අපිට කියලා දෙනවද කියලා ලොකු පාඩමක් අපිට කියලා දෙනවා සමාජයේ ජීවත් වෙන්න. හරි. මට ඔබට ගොඩක් දේ කතා කරන්න පුළුවන්. ගොඩක් දේ කතා කරන්න බෑ. කාලය මට බාධාවක් වෙනවා. අපි අන්තිමකට යනවා. පුද්ගල ක්‍රියාකාරීත්වයේ ආධ්‍යාත්මික දෘෂ්ටි කෝණයකින් විග්‍රහ කරනවා. දැන් මනෝවිද්‍යාවේ ගොඩාක් න්‍යායන් කතා කරා. න්‍යායන් මට එක පැයකින් කියලා දෙන්න තිබුණා. මම න්‍යායත් එක්ක ඔබට ජීවිතය කියලා දුන්නා. ජීවිතේදී අලුතෙන් දකින්න කියලා දුන්නා. ජීවිතේදී අලුතෙන් හිතන්න කියලා දුන්නා. මම දන්නේ ඔබ ඒක කොයිතරම් ගණන්දගනීද කියලා ඒක දකින්න ඔබ කොහොමද කියලා සමහරට මේ න්‍යායන් ටිකට ඔබගේ විශාල කාලයක් නාස්ති කරා කියලා මටම දොස් කියනද මම දන්නේ නැහැ. හරි. කෙසේ වුණත් මම ආයෙත් ආවර්ජනය කරලා ඔබට මම කියලා දුන්නේ මිනිස් එකට වෙනස් විදිහට හැසිරෙන්නේ කියන්නේ. ඒකේ ජීවිත ගන්න විග්‍රහ කරා. ඊළඟට මනෝ විශ්ලේෂණවාදය ඔස්සේ විග්‍රහ කරා. ඊළඟට චර්යාවාදය ඔස්සේ විග්‍රහ කරා. ඊළඟට ප්‍රඥාවාදය ඔස්සේ විග්‍රහ කරා. ඊළඟට දැන් මම විග්‍රහ කරනවා පුද්ගල ක්‍රියාකාරීත්වයේ ආධ්‍යාත්මික දෘෂ්ටි කෝණයකින්. ආධ්‍යාත්ම. දැන් මේ න්‍යාය තව ටිකක් වෙන සරලව කියනවා. හරියට ඉස්කෝලේ 8 පන්තිට වරන ගියේ හරි හැමන් රස්සාවක් නැති අනිත් කෙනාගේ දෙයක් හරගම් කළා තමන්ගේ බඩවියට සපර ගන්න මිනිස්සෙක් ඉන්නවා. ඒ මිනිස්සයා ගින් වෙන්න පුළුවන් හානිය ටිකයි. මොකද ගමේ තියෙන ගේකට පැනලා ඒ ගෙදර තියෙන බඩු ටික තමයි ඒක හරගම් කරන්නේ. හැබැයි අධ්‍යාපනයෙන් ගොඩක් ඉගෙනගෙන ඉහළ තනතුරක් ගන්න ඉහළ නිලයක් දරන මිනිස්සෙක් ආධ්‍යාත්මය හොඳ නැත්නම් එයාගෙන් සමාජයට වෙන්න පුළුවන් හානිය අර ගමේ ඉන්න හොරාට වඩා බරපතලයි. ගමේ ඉන්න හොරා තමගේ නැති පෙරකමට බඩගින්න සපුරා ගන්න ළඟ තියෙන ගයක් බින්දට ගමේ තියෙන අහල පාල දෙයක් අරන් ගිහලා උසනගෙන කෑවට ඉහළ නිලතල දරන සූක්ෂම බුද්ධියක් තියෙන උගත් බුද්ධිමත හොරකම් කරනකොට ਉਹ ගයක් නෙවෙයි බින්දින්නේ මහ බැංකුව. මහ බැංකුව බින්දම කඩා වැටෙන මුළු රටම. ඒක නිසා කොච්චර ඉගෙන ගත්තා කොච්චර ඉහළ නිලතල දරුවා කොච්චර ටයි කෝඩ් දාලා ක්ලීන් සූට් ගාලා හිටියත් අභ්‍යන්තරයේ හිස්න ආධ්‍යාත්මයේ හිස්න ඒ පුද්ගලයාගේ හැසිරීම කායික හැසිරීම මානසික හැසිරීම හැමෝට මුළු සමාජයටම හානිය. අපි ඉස්සෙල්ලා කතා කරේ ප්‍රඥානවාදී මනෝවිද්‍යා ආකෘතිය. ප්‍රඥානවාදීද කිව්වේ පුද්ගලයාගේ කායික මානසික හැසිරීම තේරෙන්නේ පුද්ගලයාගේ බුද්ධිය යනවා කියලා. නේ? බුද්ධිය යනවා. පුද්ගලයා කෙනෙක්ට හැසිරෙන්නේ ඒ කියන්නේ බුද්ධිය යනවා කියලා. හැබැයි බුද්ධිය තිබුණට වැඩන්නේ ඒගොල්ලන්ගේ ආධ්‍යාත්මය යහපත් නැත්නම් ඒ බුද්ධිය තුළින් සමාජයට ලොකු විනාශයක් වෙන්න පුළුවන් කියන එකත් අපි දකිනවා. බෝම්බ හදන්න හොයාගත්ත මහා විශිෂ්ට මොළයම තමයි ඒ සොයාගත්ත බෝම්බය මුළු ලෝකෙම විනාශ කරන්න පාදක වුණේ. ඒ න්‍යාස්තික බෝම්බේ හැදී න්‍යාස්තික විද්‍යාව ගැන හොයාගත්ත කෙනා නෙවෙයි පස්සේ වෙනම දෙයක්. නැත්නම් අපි හිතන කෙනෙක් හිතේ අපි මොනසද දොස් කියලා. මොකද්ද මේ කියන්නේ? බුද්ධියට වඩා වැදගත් වෙනවා ආධ්‍යාත්මය. ආධ්‍යාත්මය තමයි පුද්ගලයාගේ කායික හැසිරීම මානසික හැසිරීම කියන එක තීරණය කරන්න කියන එක තමයි මේ න්‍යායයෙන් කියන්නේ. හරි. මේ මෙතන යක් සරලව නමුත් එක්කන්ට කියන්නේ. ඔබ මොන්ටසරි වල වැඩ ඉවරලා බස් හෝල් එකට ගිහිල්ලා බස් එකක් වෙනකම් බලන් ඉඳලා බස් එකෙන් නැගිනවා. බස් එකේ සේරම සීට් වල මිනිස්සු වාඩි වෙලා. එකම එක සීට් එකක් තියෙන එකකින් එක්කෙනයි. ඔබේ සීට් එක ගාවට යනවා.
ඔබට පේන්නේ මොකද්ද? වැරේලි හඳගත් දුර්ගන්ධය හමන සිංහල කාන්තාව. ඔබේ පුතෝ ගාවට ගිහලා ආසනේ ගාවට ගිහලා ආසනේ අසුන් ගන්නවා. ඔබ ගාව අනුකම්පාව, දයාව, මෛත්‍රිය තියෙනවා. හැබැයි ඒ සීට් එකට ගිහලා ඔබ අසුන් ගන්න කැමති නැහැ. ඒ හිතන්නේ ඔබගේ. ඒ මනුස්සයා සමහරට අනේ දේ වතුර ටිකක් දියන් කිව්වොත් සමහරට ඔබ වතුර ටික ඔබගේ වතුර බෝතලේ දෙයිද? ඒ සමහරට ඔබ ජීවිතේ වතුර බෝතලෙන් ආයෙත් වතුර බොන එකක් නෑ ඒක විසික් කරලා දාන්න. ඒක කාන්තාවක් දවසක් ගමනක් යන තමන්ගේ ඉන්න ස්ථානයේ ඉඳලා එළියට බැස්ස. ඒ කාන්තාව එළියට බහැලා පොඩි දුරක් යනකොටම දැක්ක මිනිස්සෙක්. දුර්ගන්ධය හමන තුවාල වලින් පිරිච්ච ඇඟ පුරා තුවාල වල පණුව ගහපු පණුව නලියන තුවාල වල දුර්ගන්ධය හමන වැරලි ඇඳගත් බොහොම කේන්ද්‍රී ගාන මිනිස්සෙක් දැක්කා. ඒ කාන්තාව. ඔබ ගමනක් යන පිටත් වුණාම මේ වගේ මිනිස්සෙක් දැක්කොත් ඔබ මොකද කරන්නේ? ඊට පාරේ පැනලා අනිත් පැත්තට නහයත් වගේ යන්න පුළුවන්. මේ කාන්තාව මොකද කරේ? මේ කාන්තාව අර මනුස්සයා දැකලා පුදුම වුණා. පුදුම ගිහලා දුවලා ගියා මේ මනුස්සයා ගාවට. දුවලා ගිහලා බලන්න ඔබගේ මේකේ ඇයි කේන්ද්‍රී ගානේ මේ බලන්න ඔබගේ තුවාල මේ ඇඟේ පණුව ඔබට පුළුවන් ද මේ ඉන්න? ඔබට අමාරුයි නේද? එන්න යන්න කියලා ඒ කාන්තාව ඒ මනුස්සයා වත්තම් කරගෙන තමන් හිටපු තැනට ආවා. තමන්ගේ ස්ථාන නවතන් වලට ආවා. කාන්තාව බොහොම කලබලෙන් පොඩ්ඩක් කොහොම ඉන්න මම ඔබට කේන්ද්‍රී ගානේ අමාරු නිසානේ චුට්ටක් ඉන්නවා කියලා ඉක්මනට කාන්තාව දුවලා ගිහලා වතුර බේසමක් අරගෙන වතුර එකක් අරගෙන වතුරේක උණු කරා. මේ වතුරේක උණු කරලා ඒ නටන වතුරේක බේසමකට දාලා ඒ බේසමට තව වතුර ටිකක් දාලා ඇඟ හොදන්න පුළුවන් ගානට වතුර ටිකක් තව ඒවා ඇල් වතුර ටිකක් දාලා බේසමකට දාලා ඒ වතුර ටික අරගෙන ආවිල්ලා අර මනුස්සයා වාඩි කරවලා ඒ කිට්ටුව ඒ මනුස්සයාගේ දැන් මේ ගඳ ගහන්නේ ඇඟේ තුවාල හැදිලා මේ පණුව ගහන දුර්ගන්ධ වෙච්ච මේ මනුස්සයාගේ ඇඳුම් ටික ගලලා මේ කාන්තාව මේ මනුස්සයව නාවනවා ස්නානය කරනවා. අර ඇඟේ පණුව ගහපු තියෙන ඇඟේ තුවාල ටික මේ කාන්තාව තමන්ගේ අතින් පිරිසිදු කරනවා. සබන් කැටයක් ගෙනල්ලා මේ මනුස්සයව හොදනවා. මේ කාන්තාව තුවාල වෙලා දුර්ගන්ධ ගහන තුවාල වෙලා පණුවේ ඉන්න මේ කේන්ද්‍රී ගාන මේ මිනිස්සයව අවදා ජීවිතේ දැකලා නැති මේක මිනිස්සයව අර කාන්තාව මේ පිරිසිදු කරනවා. දැන් එහෙම නාවල පිරිසිදු කරලා කාන්තාව කියන ඔබට සීතලයි නේද? චුට්ටක් ඉන්න. ඒ කාන්තාවම රෙද්දක් අරගෙන ආවිල්ලා තුවාලයක් අරන් ආවිල්ලා අර මිනිස්සගේ තෙත මාත්තු කරනවා. තෙත මාත්තු කරලා අලුත් ඇඳුමක් දෙන ඇඳ ගන්න. ඔබ දැන් මේක ඇඳ ගන්න. ඔබට අමාරුයි. දැන් ඔබ ඒ වේසරපත් වෙලා ඉන්න මම ඔබට උණුවෙන් කෝප් එකක් හදන් එන්නම් කියලා අර කාන්තාව දුවලා ගිහිල්ලා මේ නාවක මිනිස්සුන්ට පොවන්න තේ එකක් හදනවා. කෝප් එකක් හදාගෙන එනවා. හදාගෙන ආවිල්ලා ඉක්මනට හදාගෙන ආවිල්ලා අර මිනිස්සයාගේ අතින් අල්ලගෙන තමන්ගේ අතින් කෝප්පෙන් ඒ අර කවදාවත් දැකම නැති කේන්ද්‍රී ගාන මේ නාවල පිරිසිදු කරපු මිනිස්සයාට කෝපේ පොවන්න හදනවා. කෝපේ පොවන්න හදනකොටම අර මිනිස්සගේ පණ යනවා. කවුද මේම කරේ? තෙරේසා මවතුමිය. තෙරේසා මවතුමිය ලෝකෙම පූජිත වෙලා ලෝකෙම වට නොබෙල් තෑග්ග ගත්තා. ඒ ලෝකෙම වට නොබෙල් තෑග්ග ගත්තා ඒකේ බුද්ධියට නෙවෙයි. ඒ දරපු නිලතල වලට නෙවෙයි. ඒකේ තියෙන මනුස්සකම. ඒකේ තියෙන ආදරය, දයාව, සෙනෙහස ලෝක සත්‍යය කෙරෙහි තිබෙන ඒකේ තිබෙන මෛත්‍රිය. ඔබටත් මෛත්‍රිය තියෙනවා. ඔබටත් දයාව කරුණාවක් තියෙනවා. හැබැයි ඒකට වඩා අසීමිත පොළුල් වෙච්ච දයාවක් කරුණාවක් තෙරේසා මවතුමිය කියනවා. තෙරේසා මවතුමිය කියනවා මේ ලෝකේ ඉන්න ලොකුම ධනවතා. තමන්ගේ ලොකුම ධනය, තමන්ගේ තියෙන ශේෂතම වියදම් කරලා ගන්න පුළුවන් තෘප්තියකට වඩා තෘප්තියක් මම ලැබුවා අර තාත් කවුරුවක් නැති මං අඳුරන්නේ නැති අසරණ පුද්ගලයා අරගෙන ඇවිල්ලා ඒ මිනිස්සයා අර කේන්ද්‍රී ගාන මිනිස්සයව පිරිසිදු කරලා කෝපිකෝ අලුත් වෙනමක් අන්දලා ඒ මනසට කෝපියක් බොන්න දෙන්නකොට ඒ කෝපි උගුර දෙකයි බීවි ඊට පස්සේ මනසගේ පණ ගියා. නමුත් ඒ වෙලාවේ මේ මනසගේ මොහොනේ තිබුණා ස්තුති පූර්වක බැල්ම මා කෙරේ හෙළපු ලෙන්ගතු ආදරණීය
බැල්ම, ස්තුතිපූර්වක කෘතඥතාව. ඒක ලෝකෙින ලොකුම කෝටිපතිය තමන්ගේ මුළු ශේෂතම වේදම් කරත් ගන්න බෑ කියලා. එහෙමනම් මේ ආධ්‍යාත්මය තුළින් අපි සමාජයට කරන මෙහෙවර තුළ, අපි ලෝකෙට කරන මෙහෙවර තුළ අපි ලබන වින්දනය, අපි ලබන තෘප්තිය ලෝකෙින ලොකුම කෝටිපතිය තමන්ගේ මුදල වේදම් කරලා ගන්න බැරි තෘප්තියක් අපි ලබනවා. විශේෂයෙන්ම ඔබ මුල්ලම සංගතන ගුරුවරයෙක් විදියට තොච්චම් පඩියකට ඔබගේ දාඩිය, මාංශය, කාලය, ශ්‍රමය මේ සෑම දෙයක්ම කැප කරලා ඔබ දරුවන්ගේ ජීවිත ආලෝකමත් කරනවා. ඒ ආලෝකමත් කරන ඔබගේ ආධ්‍යාත්මය ශක්තිමත් වෙනවා. ඔබගේ ආධ්‍යාත්මය පුළුල් නිසා. හැබැයි ඒ තෘප්තිය තුළින් ඔබ ලබන වින්දනය, සතුට, සැනසීම මම හිතන්නේ ටයිකෝඩ් දාලා ලොකු සීත කාමරවල වැඩ කළ ලක්ෂ ගණන් මාසෙට පඩි ගන්න මිනිස්සුන්වත් ලබනවද කියන එක ප්‍රශ්නයක්. හරි. අපි එන ඉක්මනට න්‍යාය කතා කරමු. පුද්ගල ක්‍රියාකාරීත්වයේ ආධ්‍යාත්මික දෘෂ්ටි කෝණයෙන් විග්‍රහ කිරීම. පුද්ගල ක්‍රියාකාරීත්වය හා මානසික සෞඛ්‍ය සඳහා ආධ්‍යාත්මික සාධක බලපාන බව ආධ්‍යාත්මය ගොඩනැගීමෙන් පුද්ගලයාගේ මානසික සෞඛ්‍ය ගොඩනැගීමට හැකිවන බවත් මේ දෘෂ්ටි කෝණයෙන් විග්‍රහ විය. මොකද මේ දෘෂ්ටි කෝණයෙන් කියන්නේ පුද්ගල ක්‍රියාකාරීත්වය හා මානසික සෞඛ්‍ය. දැන් අපි කතා කරන්නේ මොකද මනෝවිද්‍යාව. මොකද මනෝවිද්‍යාවෙන් කතාන්නේ එකිනෙකට වෙනස් විදිහට හැසිරෙන්නේ නැහැ. කායික වෙනස් විදිහට හැසිරෙන්නේ නැහැ. මානසික වෙනස් විදිහට හැසිරෙන්නේ නැහැ. එක එකනා කායික මානසික එකිනෙකට වෙනස් විදිහට හැසිරෙන්නේ නැහැ. ආධ්‍යාත්මික සාධකවල තියෙන වෙනස්කම් හින්දා. ඒ මිනිස්සුන්ගේ ආධ්‍යාත්ම ගොඩනැගීමෙන් පුද්ගලයාගේ මානසික සෞඛ්‍ය ගොඩනැගිය හැකි වෙන බව මෙම් දෘෂ්ටි කෝණය විග්‍රහ කරනවා. එහෙනම් මිනිස්සුන්ගේ හිතන පතනදී වෙනස් කරන්න ඕන නම් ආධ්‍යාත්ම වෙනස් කිරීම තුළ ඒක කරන්න පුළුවන් කියන එක තමයි මේ පුද්ගල ආධ්‍යාත්මික දෘෂ්ටි කෝණයෙන් නැත්නම් මේ ආධ්‍යාත්මික අප්‍රෝච් එකෙන් බලපු අය පුද්ගලයා ක්‍රියාකාරීත්වය විග්‍රහ කරේ. මේකේ ප්‍රධාන කෙනෙක් තමයි ෆ්‍රැන්කල්. වික්ටර් ෆ්‍රැන්කල් මේ පිළිබඳව ඉතා වටිනා න්‍යායක් ඉදිරිපත් කළා. ඒකට අපි කියන සාන්දෘෂ්ටික න්‍යාය. ඒක ෆ්‍රැන්කල් ඉදිරිපත් කරපු න්‍යායට අපි කියන නම මොකද්ද? දැන් මනෝවිශ්ලේෂණවාදී න්‍යාය කියලා කිව්වා අපි මනස විග්‍රහ කරපු එකට අපි කියව මනෝවිශ්ලේෂණවාදී න්‍යාය. ඒක ඉදිරිපත් කරේ සිග්මන්ඩ් ෆ්‍රොයිඩ්. ඒතර අපි කිව්වා චර්යාවාදයේ කියන න්‍යාය ගොඩක් තියෙනවා. ඒතර චර්යාවාදයේ ප්‍රධාන කෙනෙක් තමයි ජේ.බී. වොට්සන්. ඒතර චර්යාවාදී න්‍යායන් ගොඩක් තියෙන න්‍යාය ටික අපි වෙනම පස්සේ ඉගෙන ගන්නවා. ඒතර සාන්දෘෂ්ටික න්‍යාය. ප්‍රජාන්‍ය පදනම් කරන පුද්ගල ක්‍රියාකාරීත්වය විග්‍රහ කරපු න්‍යාය තමයි සංජාන ප්‍රපංච න්‍යාය ඉදිරිපත් කරේ කාල් රොජර්ස්. තව රොබර්ට් පාර්කෝෆ්ලාත් ඒකට තව අර්ථකථන දුන්නා. ඒතර ෆ්‍රැන්කල් තමයි ප්‍රධාන වශයෙන්ම මේ ආධ්‍යාත්මය තුළින් පුද්ගල ක්‍රියාකාරීත්වය විග්‍රහ කරන්නේ. එයා ඉදිරිපත් කරපු න්‍යායට අපි කියනවා සාන්දෘෂ්ටිකවාදී න්‍යාය. දෘෂ්ටි කියන්නේ දැක්ම. සං කියන්නේ හොඳ. යහපත් දැක්ම. ඒ අර්ථයෙන් එන සාන්දෘෂ්ටික න්‍යාය තමයි ෆ්‍රැන්කල් ඉදිරිපත් කරන්නේ. මොකද්ද ෆ්‍රැන්කල් කියන්නේ? පුද්ගලයා කල යුත්තේ පූර්ණත්වයට පත් වීමයි. අප සෑම කෙනෙකු තුළම ආධ්‍යාත්මයේ හිඩසක් පවතිනවා. පූර්ණත්වයට පත්වීමෙන් මෙම ගැටලු තමාටම විසඳාගත හැකියි. ඒකට ජීවිතයේ අර්ථය දකි. ජීවත් වීමේ කෙසේදයි දකි. ජීවත් වීමේ පරමාර්ථය හා ලෝකයේ ස්වභාවය අවබෝධ කරගන්න. ජීවිතේ මුහුණ දෙමේ ශක්තිය ලබයි. මානසිකත්වයේ ශක්තිමත් වේ. එවිට මානසික ව්‍යාකූලතා, පෞරුෂ දුර්වලතා හෝ අසාමාන්‍ය චර්ය හට නොබේ. ඕනනම් තව පාරක් කියන්න. පුද්ගලයා කල යුත්තේ පූර්ණත්වයට පත් වීමයි. මොකද අපි කරන්න ඕනේ? පූර්ණත්වයට පත් වෙන්න. ඇයි පූර්ණත්වයට පත් වෙන්න ඕනේ? අපි හැමෝගෙම ආධ්‍යාත්මික හිඩසක් තියෙනවා. මොකද කියන්නේ? ෆ්‍රැන්කල් කියනවා සාන්දෘෂ්ටික න්‍යාය අපි හැමෝගෙම ආධ්‍යාත්මික හිඩසක් තියෙනවා. දැන් මේ බලන්නකො මෙන්න මෙතන කළු පාට කොටු ටිකක් තියෙනවා. නෑ. සුදු පාට කොටු ටිකක් තියෙනවා. මේ සුදු පාට කොටු ඇතුලේ මොනවද තියෙන්නේ? කළු පාට බෝල තියෙනවා. මේ සුදු පාට කොටු ඇතුලේ තියෙන කළු පාට බෝල හැමෝගෙම මේ හැම එකම එක වගේද? නෑ. දැන් පළවෙනි එකේ තියෙන්නේ සුදු පාට කොටුවේ ලොකු කළු බෝලයක්. දෙවෙනි එකේ සුදු පාට කොටුවේ තරමක් ලොකු කළු පාට බෝලයක්. අනිත් එකේ ලොකු සුදු පාට කොටුවේ ටිකක් ගොඩක් පොඩි බෝලයක්. ඉතින් කළු පාට බෝලයක් තියෙනවා. ඊළඟ එකේ ලොකු කොටුවේ ගොඩක් පොඩි බෝලයක් තියෙනවා. අනිත් එකේ ලොකු කොටුවක් තියෙනවා. චූටිම චූටි සුදු කළු පාට ටිකක් තියෙනවා. ටිකක් තියෙනවද කියලා පේන්නේ නැහැ.
ෆ්‍රැන්කල් කියන අපේ ආධ්‍යාත්මය මේ වගේ. මේ කළු සුදු පාට කොටු වගේ තමයි අපේ ආධ්‍යාත්මය. අපේ ආධ්‍යාත්මයේ හිඩසක් තියෙනවා. හිඩස කියන්නේ මේ කළු පාට කොටු වගේ. ඒතර අපේ ආධ්‍යාත්මයේ හිඩසක් තියෙන්නේ ඇයි? අපි ගාව ඊර්ෂ්‍යාව, වෛරය, ක්‍රෝධය, තණ්හාව, පරිගැනීම මේ සේරම තියෙනවා. ඒ ටික තමයි මේ කළු පාටෙන් පෙන්වන්නේ. අපි ගාව ඊර්ෂ්‍යාව, වෛරය, ක්‍රෝධය, තණ්හාව, පරිගැනීම තියෙන. ඒව තමයි අපේ ආධ්‍යාත්මයේ තියෙන හිඩස. මොකද්ද අපේ ආධ්‍යාත්මයේ තියෙන හිඩස? අපි ගාව දයාව, කරුණාව, මෛත්‍රිය, මෙත්තාව, ලෝකයා කෙරේ යහපත් විදිහට දකින ඒ ගති තියෙනවා. ඊට අමතරව අපි ගාව තියෙනවා ඊර්ෂ්‍යාව, වෛරය, ක්‍රෝධය, තණ්හාව ඒවා. දැන් මේ ලොකු කොටුව ගත්තොත්, පළවෙනි කොටුව ගත්තොත් මේ කළු පාට බෝලේ ගොඩාක් ලෝකේ. අපි ගාව තියෙන ඊර්ෂ්‍යාව, වෛරය, ක්‍රෝධය, තණ්හාව, පරිගැනීම මේ ගොඩාක් ලෝකේ. ඊළඟ කියනකොට අපි ගාව තියෙන ඊර්ෂ්‍යාව, වෛරය, ක්‍රෝධය, තණ්හාව පොඩි. යටට යන ගොඩක් පොඩි. දැන් මේ මිනිස්සු ගත්තොත් මිනිස්සුන්ගේ මේ ආධ්‍යාත්මික හිතස එක එක වෙනස්. ඒතර ආධ්‍යාත්මික හිතස ගොඩාක් වැඩි මිනිස්සු අපේ සමාජයේ දකින්න හම් වෙනවා. ඒගොල්ලෝ හැසිරෙන්නේ කොහොමද? ඒගොල්ලන් ගතිය මොකද්ද? ඊර්ෂ්‍යා, වෛරය, ක්‍රෝධය, තණ්හාව, පරිගැනීම මේ සේරම නොකරන ටික මිනිස්සු ගාව තියෙනවා. ඒතර මේ මිනිස්සු හැසිරෙන්නේ මේ විදිහට. ලෝකෙට හැන ගැහුණත් කමක් නැහැ. තමා සතුට වෙනවා නම් ඒක හොඳයි කියන එකේ තමයි මේ ආධ්‍යාත්මික හිතස ගොඩාක් වැඩි අය හිතන්නේ. ආධ්‍යාත්මික හිතස ගොඩාක් අඩු අය ලෝක සත්‍යය වෙනුවෙන් තමගේ ජීවිතේම කැප කරනවා. දැන් බුදුන් වහන්සේ ගත්තොත්, ජේසුස් වහන්සේ ගත්තොත්, නබි නායකතුමා ගත්තොත් ඒගොල්ලන්ගේ මුළු ජීවිතේම කැප කරලා තියෙන ලෝක සත්‍යයේ යහපත වෙන්නේ. ඒගොල්ලන්ගේ ආධ්‍යාත්මික හිතස ගොඩාක් අඩුයි. නැත්නම් ආධ්‍යාත්මික හිතසක් ඇත්තෙම නැහැ. තියෙන්නේ මොනවද? ආදරය, දයාව, කරුණාව, මෛත්‍රිය ඒවා තියෙනවා. දැන් හිට්ලර් ගත්තොත්, මුසොලෝනි ගත්තොත්, ලෝකෙ හිටපු ඉතාම දරුණු නායකයෝ ගත්තොත් ඒගොල්ලන්ගේ ආධ්‍යාත්මික හිතස ගොඩාක් වැඩි. එතකොට මොකද වෙන්නේ? ඊර්ෂ්‍යා, වෛරය, ක්‍රෝධය, තණ්හාව සේරම පිරিলা. මිනිස්යාගේ ඇඟේ තියෙන තෙල් ටික අරගන්නවා සබන් නිෂ්පාදනය කරන්න. අමානුෂික ලෙස මිනිස්සු දාස් ගණන් ඝාතනය කළා. ඇයි? තමන්ගේ තියෙන සෞද්‍ර ගතිය නිසා. ඒත් මේ මිනිස්සුන්ගේ මොකද තියෙන ප්‍රශ්නේ? මේ මිනිස්සුන්ට බුද්ධිය නැද්ද? මේ මිනිස්සුගේ ආධ්‍යාත්මය පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. ඒතර රොජ් මේ ෆ්‍රැන්කල් කියනවා මේ සමාජයේ මේ ලෝකෙ මිනිස්සු එකිනෙකට වෙනස් විදිහට හැසිරෙන්නේ ඇයි? මේ මිනිස්සුගේ ආධ්‍යාත්මික හිතස නිසා. මේ එක එක්කෙනාගේ ආධ්‍යාත්මික හිතස වැඩි නිසා තමයි මිනිස්සු මේ වෙනස් විදිහට හැසිරෙන්නේ. ඒ නිසා අපි කරන්න ඕනේ මොකද්ද? ආධ්‍යාත්මික හිතස අඩු කරගන්න එක. ආධ්‍යාත්මික හිතස අඩු වීම සඳහා සමාජයේ මේ හොන්නේ එක. දැන් මේ හිතන්නකෝ. දැන් කෙනෙක් කියනවා. එයාගේ ආධ්‍යාත්මික හිතස ගොඩාක් වැඩි. එයා මොකද කරන්නේ? එයා හිතන්නේ ලෝකෙට එන කෙනෙක් කමන්නේ මම විතරක් හිටියොත් ඇති. නේ? ඒ ප්‍රේමචරිතයක් දකින්න හම් වෙනවනේ. නේද? අර අපි දැක්කා එක දවසක් පත්තරේ දැක්ක කෙනෙක් තමන්ගේ ගෙදරට භූමි තෙල් වක් කරලා නිදාගන්න යන්නේ නිදාගෙන ඉන්නකොට ගිනි තෙල මාගලා. ඒ මොකෝ? තමන්ගේ සැප වෙනුවෙන් ගෙදර ඉන්න මිනිස්සුන්ගේ ගිනි තෙල මරන්න දානවා. ඒම කට්ටියත් අපිට හම් වෙනවා. තව කෙනෙක් ඉන්නවා අපි හිතමුකෝ ප්‍රධාන ස්පිරිතාලයක නේද උදාහරණයක් මම කියන්නේ කැන්සර් හොස්පිටල් එකේ ප්‍රධාන නිලධාරියෙක් සැපයුම් නිලධාරියෙක් එයාට හිතෙනවා අර කැන්සර් රෝගීන්ට ගේන ප්‍රධාන බෙහෙත වෙනුවට බාල බෙහෙතක් ගෙනල්ලා කොමිස් මුදලක් ගහ ගන්න. ඒතර මට පුළුවන් දුවගේ account එකට දාලා ඒක දුවර ඩිපොසිට් එකක් දාන්න. ඒතර එයාට කැන්සර් රෝගීන්ට මැරලා ගියත් කමන්නේ. එයාට තමන්ගේ පවුලේ ජීවත් වුණොත් තමන්ගේ පවුලේ කට්ටිය සැපෙන්ද තෙතේ. තව කට්ටියක් ඉන්නවා තමන්ගේ පවුලේ කට්ටිය තමන්ගේ නෑදෑයෝ ටික කොට ගියොත් ඇති. දැන් දේශපාලනඥයන්ට ඇමතිකම් හමුනාම සමහර දේශපාලනඥයෝ ඉන්නවා අනේ මම මේ ඇමතිකමෙන් රටට සේවයක් කරනවා කියලා. තව කට්ටියක් ඉන්නවා මට මේ ඇමතිකම හම්බුනනම් දැන් නම් මටයි මගේ පවුලේටයි ගොඩ යන්න පුළුවන්. තව කෙනෙක් හිතනවා මට ඡන්ද දුන්නේ උන් ටිකයි මට උදව් කර මගේ අපේක්ෂක ටික මට මගේ ළඟ ඉන්න හිතවතුන් ටික මගේ අපේක්ෂ පාක්ෂිකයෝ ටික රස්සා ටිකක් දෙන්න ඕනේ. අනිත් උන්ට රස්සා දෙන්න ඕනේ. මේ එක එක්කෙනා හිතන විදිය වෙනස්. ඇයි? එක එක්කෙනාගේ ආධ්‍යාත්මික හිතස වෙනස් නිසා. පැහැදිලිද? හරි ෆ්‍රැන්කල් මොකද්ද කියන්නේ? ඔන්න ආයත් මේ ප්‍රශ්න වාක්‍ය කියවන්න. පුද්ගලයා කල යුත්තේ පූර්ණත්වයටපත් වෙන. අපි කරන්න ඕනේ මොකද්ද? පූර්ණත්වයටපත් වෙන. පූර්ණත්වයටපත් වෙන්න පුළුවන් කොහොමද? අපි ගාව තියෙන ඊර්ෂ්‍යාව, වෛරය, ක්‍රෝධය, තණ්හා මේවා අපේ හිතෙන් අයින් කරන්න.
මේවා මිනිස්සයාගේ හිතෙන් අයින් කරන්න පුළුවන් තරමට අපේ තියෙන මේ කළු පාට බෝලේ අඩු වෙලා යනවා. දැන් අපේ ජීවිතේ එතකොට ආදරේ, කරුණාව, සෙනෙහස, දයාව, මෛත්‍රිය මේවෙන් තමයි පිරෙන්නේ. ඒක පූර්ණත්වයටපත් වීමෙන් මෙම ගැටලු තමාටම විසඳා ගන්න පුළුවන්. ඒ ජීවිතේ අපිට මොන ප්‍රශ්න ආවත් මොන බාධක ආවත් අපි ආධ්‍යාත්මික ශක්තිමත් නම් ඒ හැම දෙයක් දිහාම අපිට ඊටාම හොඳින් විවෘතව බලන්න පුළුවන්. ඒතකොට ජීවිතයේ අර්ථය දකිනවා. ජීවත් වෙන්න ඕන කොහොමද කියලා දකිනවා. ජීවත් වීමේ පරමාර්ථය, ලෝකයේ ස්වභාවය අවබෝධ කරගන්නවා. ජීවිතේ මොහොත දීමේ ශක්තිය ගොඩනගනවා. මානසිකත්වයේ ශක්තිමත් වෙනවා. ඒතකොට අපි ලෝකයේ දිහා බොහොම අර්ථවත් විදිහට දකිනවා. ඒ නිසා වික්ටර් ෆ්‍රැන්කල් කියන වඩා වැදගත් වෙන්නේ ඥාන නෙවෙයි. වඩා වැදගත් වෙන්නේ පරිසරය නෙවෙයි. වඩා වැදගත් වෙන්නේ ප්‍රඥාන නෙවෙයි. වඩා වැදගත් වෙන්නේ ආධ්‍යාත්මය. ආධ්‍යාත්මය ශක්තිමත් කිරීම තුළින් පුද්ගලයාගේ චර්යාව වෙනස් කරන්න පුළුවන්. ආධ්‍යාත්මය ශක්තිමත් කිරීම තුළින් පුද්ගලයාගේ හැසිරීම වෙනස් කරන්න පුළුවන්. ඒ නිසා ආධ්‍යාත්මය අනුව තමයි පුද්ගලයාගේ චර්යාව වෙනස් වෙන්නේ. ඒක එක එක්කෙනා එක වෙනස් විදිහට හැසිරෙන්නේ නැහැ. අපි අහන ප්‍රශ්නේ. එක එක්කෙනාගේ ආධ්‍යාත්මයේ තියෙන වෙනස්කම් වෙනවා. හරි. අපිට දැන් ගැඹුරු කාරණා ටිකක් තිබෙන නිසා මම ආයෙත් යනකො සරල ප්‍රශ්නයකට. මතකද අර ඇපල් කොල්ලා? ඇපල් මල්ලිව මතකද? මොන්ටසෝරි වල ගෙදර යනකොට පාරේ ඉඳලා අතින් ඇදපු ඇපල් කොල්ලා. දැන් ඔබ මනෝවිද්‍යාව ගැන පරිණත දැනුමක් තියෙන නිසා වෙන්දට තද වෙලා උඩ බැනගෙන ඔබ දැන් ඌට ජීවිද්‍යාත්මක කියලා දුන්න මල්ලි ඔබ හැසිරෙන්නේ මේ විදිහට කියලා. ඔබ ඊට පස්සේ ඉද්දීකෝ සුපේකෝ වලින් උට කියලා දුන්නා ඉත් ප්‍රබලයන් බලපාප හේතු. ලින්ක් පේරන් ප්‍රබලයලා කොහොමද ඒක හැසුන්නේ කියන එක. ඔබ චර්යාවාදයේ ඔස්සේ කියලා දුන්නා පේමන්ට් සංස්කෘතියේ විරුද්ධ ඔබ ඔය අනුකරණය කරන්නේ පේමන්ට් සංස්කෘතිය වුණොත් ඔබට තාත්මයක් නැහැ කියලා. ඒක නිසා හොඳ යහපත් පරිසරයක යහපත් මිත්‍රයෝ ටිකක් ඇසුරු කරන්න. එතකොට ඔබගේ ජීවිතය යහපත් වෙයි කියලා. දැන් මේ ඇපල් කොල්ල හදපු විදිය ඇපල් කොල්ල හැසිරෙච්ච විදිය ඔබ කොහොමද අපි ඉස්සෙල්ලා කතර ප්‍රජානවාදී ආකෘතියෙන් විග්‍රහ කරන්නේ? කතා කළ කෙනා මල්ලි මේ වරේ මල්ලි ඔබ දන්නවද කාන්තා හිංසනය කියන එක? ඔබ දන්නවද මානව අයිතිවාසිකම් කියන එක? ඔබ දන්නවද අඩප්ටේටම් කියන එක? ඔබ දන්නවද කාන්තාවකට පාරේ බැහැලා යන කාන්තාවකට වචනකින් හරි හිංසනයක් කරොත් මම නඩුවක් දැම්මොත් ඔබට උසාවියේ හැමන දඬුවම මල්ලි ඔබ මෙතන මේ රස්සාව කරලා කීයක් හරි උපය ගන්න. ඔබගේ බඩ පුරව ගන්නනේ. ඔබ බඩ පුරව ගන්න ඔබ මේ රස්සාව කරන එකේ. ඔබ මෙතන යන කාන්තාවකගේ අතින් ඇදලා. ඒ කාන්තාව පොලිසිය ගිහලා පැමිණිලි කරොත් ඔබ නිකන් අපරාධ කූඩුවේ දානවනේ. උඹේ ගෙදර ඉන්න අර වයසක අම්මලා තාත්තලා දුක් විඳින්න එපානේ. ඊට පස්සේ උඹව හිරේ දානවනේ. ඔබ අවුරුද්දක් දෙකක් හිරේ වෙලා ඉන්නකොට උඹට ජීවිතයක් තියෙනවද? ඒකින පව්කාරයෝ ටික අපරාධකාරයෝ ටික ඇසුරු කරාම උඹ තව ටිකක් නරක වෙනවනේ. ඇයි බං මල්ලි උඹට මොලයක් නැද්ද? ඔබ ඔච්චර තරුණ අවදී ඉන්නේ. අතප්පයක් තියෙනවා. කකුල් දෙක හයියයි. උඹට රස්සාවක් කරන්න පුළුවන්. හොඳ රස්සාවක් කරලා කසාදයක් බැඳගෙන හොඳ මිනිස්සෙක් යන්කෝ. ඇයි මේ මෙච්චර මොඩි විදිහට ඇසෙන්නේ? දැන් මම 119 ගෙහුවා නම් මොකද වෙන්නේ? 191 මම 119 ගහුවා නම් පොලිස් ජීප් එකක් ඇවිල්ලා බෝ කුදලගෙන යනවනේ. එතන බෝගේ ගෙනාපු ණය වෙලා හරි ගෙනාපු ඇපල් ටික උඹ දුකන ගන්න බෑනේ. ඇයි බං මල්ලිය මෙච්චර මොඩ වැඩ කරන්නේ? දැන් ඔබ ඔහුගේ කතා කරන්නේ මොකටද? මොලේට, ප්‍රජාන්නේ. අන්න එතකොට තමයි ඌට තේරෙන්නේ ඌ කරපු වැඩේ බරපතලකම. අන්න එතකොට ඌ කියන අනේ අක්කේ මට සමාව වෙන්න මට කියලා දුන්නට මට ඔය බරපතලක් තේරුන්නේ නැහනේ. අන්න දැන් ඌට මොලේ පෑදිලා. ඌ ඕන දැන් සොපින් බෑග් එක ඇපල් ගෙඩි පහක් දෙනවා මේක අම්මට ගිහලා දෙන්න කියලා. ඔබ වගේ දෝණියෙක්ව මේ ලෝකෙට බිහි කරා. හැබැයි ඉතින් ඇපල් ගෙඩි දෙක ඒ පහෙන් දෙකක් මටත් ගෙනත් දෙන්න ඕනේ. මම මේ මනෝවිද්‍යාව කියලා දුන්නාට. නේ? නැත්නම් ඉතින් ඉස්සර මනෝවිද්‍යාව දන්නේ නැත්නම් ඌට අත දෙක ඇරලා දෙකක් දෙනවනේ. හරි. දැන් ඇපල් කොල්ලගේ චර්යාව ආධ්‍යාත්මික දෘෂ්ටි කෝණයකින් කොහොමද විග්‍රහ කරන්නේ? මේ ඇපල් කොල්ලගේ ආධ්‍යාත්මයේ හිදස වැඩි. ඒක නිසා තමයි ඔහුගේ ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, තණ්හාව මේව තියෙන්නේ. ඔබ කතා කරගෙන මල්ලි මේ වරෙන් මල්ලිය ආදරෙන් කතා කරනකොට ඔබගේ ආධ්‍යාත්මය දැන් ගොඩක් ශක්තිමත්නේ. මල්ලි මේ එන්නකෝ. මල්ලි දැන් ඔයා කරපු වැඩේ වා දැක්කද? ඔයා මම මෙතන ඉස්කෝලේ ඇරලා යනකොට
මම මගේ පාඩුවේ යනකොට ඔබ මගේ අතින් ඇද්දා. දැන් මල්ලි හිතන්නකෝ ඔබේ අම්මා පාරේ යනකොට පාරේ ඉන්න මිනිහෙක් වැරදි හැංගීමකින් ඔබගේ අම්මගේ අතින් ඇද්දොත් ඔබට මොනවද හිතෙන්නේ? ඔබේ අක්කා කෙනෙක්, ඔයාට සහෝදර සහෝදරිය ඇතිනේ. නැත්නම් ඔබගේ නෑදෑයෙකුට සහෝදර සහෝදරිය ඇතිනේ. ඔබගේ සහෝදර සහෝදරියක් හරි, ඔබගේ අක්කා කෙනෙක් හරි, නංගි කෙනෙක් හරි. වැඩට යනකොට, ඉස්කෝලේ යනකොට ඉලන්දාරියෙක්, නොදන්න මිනිහෙක් පස්සෙන් ඇවිල්ලා අතින් ඇද්දොත් එයා කොච්චර බය වෙනවද? එයාට කොච්චර දුක හිතෙනවද? එහෙම වුණොත් ඔබට ඒක ඔබට ඇවිල්ලා කිව්වොත් ඒ අක්කාරේ නංගියාරේ ඔබට කොච්චර දුක හිතෙනවද? ඒතර ඔබට හිතන්න බැරිද මේ අම්මා වගේ නැත්තම් මේ අක්කා වගේ මේ නංගි වගේ මමත් මේ තවත් කාන්තාවක් නේද? ඒ නිසා මගේ අතින් අදින හොඳද කියලා ඔබට හිතන්න එහෙම හිතේ තමනයක් තිබුණේ නැද්ද? ඔබගේ අක්කා හරි නංගි හරි නෑදෑයෙක් හරි යනකොට තනියම කවුරු හරි ඇවිල්ලා අතින් ඇද්දොත් ඒකට ඔබ කැමති නැත්නම් ඇයි ඔබ තව කෙනෙකුට ඒක කරන්නේ? මල්ලියෝ ආදරෙන් අහනවා. දැන් මුගේ ආධ්‍යාත්මය උණු වෙනවා. උගේ පපුව උණු වෙනවා. අනේ යක්කේ සමාවන්න කියලා පාරමැද දනගාලා වැඳලා ඇපල් මලු දෙකක්ම දෙනවා, shopping bag දෙකක්ම දෙනවා. හදවතටම කතා කරලා උගේ S2 පෑදුවට. මම දැන් පාරේ ගිය ඔබගේ ඇපල් කොල්ල අතින් ඇද්දම මනෝවිද්‍යා දෘෂ්ටිකෝණ පහක් ඔස්සේ කොල්ලාගේ S2 පෑදුව ඔබ මේ මනෝවිද්‍යාව ඉගෙන ගත්තා හින්දා. ඔබට RPL ගන්නත් පුළුවන්, NVQL4 ගන්නත් පුළුවන්. ජීවිතයේ කියන බොහොම සම්බරව හිතන්නත් පුළුවන්. මහත්ය කකුල් දෙකෙන් නෙවෙයි කකුල් හතරෙන් ආවත් ඔබට බොහොම උපේක්ෂාවෙන් මහත්යවට ඔබගේ යුතුයකම් ටික ඉෂ්ට කරන්න පුළුවන්. මහත්ය CIB එකේ කාන්තාවක් එක්ක සාරි තෝර හිටියත් ඔබ කේන්ති ගන්නෑ, බොහොම උපේක්ෂාවෙන් ගිහිල්ලා ලස්සන සාරියක් තෝරලා දෙනවා. ඒතර මහත්යට දුක හිතලා මහත්ය ඔබට දෙයියන්ට වගේ සලකනවා. බලන්නකො මේ වගේ කාන්තාවක් මේ ලෝකේ ඉන්නවද කියලා. නේ? ඒ ඔබ කල්පනා කරන මේ මිනිහා මාර්ථික කසාද බඳන මේ අවුරුදු 10 පවුල් කෑවට මේ මිනිහා සංසාරේ ආපු පවුල් කාපු ගාන කහිටපු කාන්තාව ගාන යන්නොත් ලක්ෂ ගානක් කරන. ඒක නිසා මම මේ අවුරුදු 10ට මේ අවුරුදු 30ක් 40ක් මේ කාන පවුල් කන මේ මිනිහා වගේ තමයි මමත් ඉතින් නේද? ඔබත් ස්වාම පුරුෂය කොච්චරක් එක්ක පවුල් කෑවද කියලා කවුද දන්නේ? නේ? බුදුන් වහන්සේගේ අම්මගේ දීපු කිරි ටික කොච්චරද සංසාර පුරා අම්මාලාගෙන් දීපු කිරි ප්‍රමාණය ගත්තොත් සප්තමා සාගරේ මේ මොහොල මොහොතට වඩා වැඩි කියලා. ඒව කිරි බීගුවා නම් අපි ඒ කිරි බීලා ඉපදිච්ච හැම ආත්මයකම කසාද බඳලා පවුලුත් කන්නේ නැතිනේ. එහෙනම් කසාද බඳපු ස්වාම පුරුෂයෝ ටික ගත්තොත් එහෙම නේ? ඒ නිසා මේ ආත්මෙ හැම්වෙච්ච මේ මිනිස්සයා මැත්ත මේ ආත්මෙ හැම්වෙච්ච මේ බිරිඳ මැත්ත මේ ඔච්චරම ආවේගශීලලා අපේ ලෙඩ ටික හදා ගන්න ඕනද කියලා ඔබ දැන් උපේක්ෂාවෙන් හිතනවා. හරි. දැන් මම මෙච්චර වෙලා ඔබට මෙච්චර මේ දින කීපයක් අරගෙන මනෝවිද්‍යාව කියලා දුන්නේ. මේවා ටිකක් මිනිස්සුන්ට මනෝවිද්‍යාව කියන අප්‍රසන්න විෂයක්. මනෝවිද්‍යාව නිකන් තේරෙන්නේ නැති අපබ්‍රංශයක් වගේ. ඒක නිසා තමයි මම මේ මනෝවිද්‍යාව මෙච්චර සරලව ඔබට උදාහරණ වලින්ම පැහැදිලි කරේ. ඒක නිසා මම හිතන්නේ ඔබට මේ මනෝවිද්‍යාව ගැන යම්කිසි අවබෝධයක් එන්නේ නැති කියලා. සාන්දෘෂ්ටවාදීන් පවසන්නේ පරිසරයේ මනස බුද්ධිය වැනි සාධක වලට වඩා වැදගත් වෙන්නේ පුද්ගලයාගේ ආධ්‍යාත්මික බවයි. ආධ්‍යාත්මික ප්‍රයත්න. මනුෂ්‍යයාගේ සාරය හේවත්. මනුෂ්‍යත්වයේ අර්ථය වන්නේ ඔහුගේ ආධ්‍යාත්මය. මිනිස්සු අර්ථවත් වෙන්නේ තනතුරු නිසා නෙවෙයි. මිනිස්සුගේ උගත්කම නිසා නෙවෙයි. නිලතල නිසා නෙවෙයි. ධනවත්කම නිසා නෙවෙයි. මිනිහෙක් අර්ථවත් වෙන්නේ එයාගේ ආධ්‍යාත්මය නිසා. ලෝකේ ඉඳන් මේ වෙනකන් රජවරු 10 ගණක් හිටියා. සක්විති රජවරු 10 ගණක් හිටියා. ඒ අපි අදටත් ධනගාලා වදින එක රජ කෙනෙක් ඉන්නවා. අමරණීය රජ කෙනෙක්. ඔහු වෙනුවෙන් ලෝකේ වැඩිම ඉඩ ප්‍රමාණයක් තියෙනවා. ඔහු වෙනුවෙන් අධිච්ච ගොඩනැගිච්ච විහෙර විහාර අත්සීමිතයි. බුදුන් වහන්සේ මේ සිදුවත් කුමාරයා සක්විති වුණා නම් රාජනාමාවල හිටපු තවත් එක් සක්විති රජ කෙනෙක් විතරයි. හැබැයි තමන්ගේ ආධ්‍යාත්මය ශක්තිමත් කරලා
ලෝකේම ආධ්‍යාත්මික ගුණ සුවඳෙන් මෛත්‍රියෙන් කරුණාවෙන් දයාවෙන් පුරවපු නිසා තමයි අපි අදත් දන ගහලා පිළිමයටත් වඳින්නේ. ඒ වගේ තමයි හොඳ ගුරුවරියක් විදියට. ඔබගේ ජීවිතය ආධ්‍යාත්මික ශක්තිමත් කරගත්තොත් ඔබගේ ගුරු ජීවිතය ආලෝකමත් වෙනවා. හොඳ බිරිඳක් විදියට, හොඳ මවක් විදියට, හොඳ යෙහෙලියක් විදියට, හොඳ පුරවැසියෙක් විදියට. ඔබ ආධ්‍යාත්මික ශක්තිමත් වෙලා මේ මහ පොළොවේ දෙපෙයින් හිට ගන්නවා නම් ඔබගේ ජීවිතය ආලෝකමත් වේවි, ඔබගෙන් ලෝකයට ආලෝකමත් වේවි, ඔබගෙන් සමාජයට ආලෝකමත් වේවි. බොහෝ ගැටවලට හේතුව ආධ්‍යාත්මික අර්බුද. අපේ ගෙදර වෙන්න පුළුවන්, පෙර පාසල වෙන්න පුළුවන්, සමාජයේ වෙන්න පුළුවන්, හැමතිස්සෙම තියෙන අර්බුද වලට ප්‍රධාන හේතුව අපේ තියෙන ආධ්‍යාත්මික හිලස. අපි කැමති අනිත් කෙනාගේ මතයට ගරු කරන්නේ. අපි කැමති අනිත්සම අපි දකින දේ, අපි හිතන දේ හරි කියලා හිතන්නේ. පුද්ගලයා උත්සාහ ගත යුත්තේ ආධ්‍යාත්ම දිනුවෙන්න. අපේ ආධ්‍යාත්ම දිනු කරන්න පුළුවන්. අපේ ජීවිතය කියන පුළුල්ව හිතන්න පුළුවන් නම්, පුළුල්ව දකින්න පුළුවන් නම්, ඒ තුළින් අපේ ජීවිතේ පූර්ණත්වයටපත් වෙනවා. බුදුන් වහන්සේ, ජේසුස් වහන්සේ, තෙරේසා මහත්මිය, ගාන්ධි, නබිනායකතුමා මේ හැමෝම ආධ්‍යාත්මික ශක්තිමත් වෙලා ලෝකයට මෙහෙවරක් කරපුවා. ඒකයි ඕන් සදාතනිකව මේ సంతානය තුළ ජීවත් වෙන්නේ. ආධ්‍යාත්මික දිනුව තුළින් මිනිස්සුන්ට හොඳ පුද්ගලයෙක් වෙන්න පුළුවන් කියලා සාන්දෘෂ්ටිකවාදයෙන් කියනවා. දැන් ෆ්‍රෑන් කළා. සාන්දෘෂ්ටිකවාදයෙන් කියන්නේ මොකද්ද? පුද්ගලයාගේ හැසිරීම කෙරේ ප්‍රධාන වශයෙන් බලපාන්නේ ආධ්‍යාත්මය. නිසා ආධ්‍යාත්ම ශක්තිමත් කිරීම. ඊර්ෂ්‍යා, වෛරය, ක්‍රෝධය, තණ්හාව, පරිගණේ මේවා අයින් කළා. ආදරයෙන්, දයාවෙන්, කරුණාවෙන්, මෛත්‍රියෙන් පුරව ගන්න පුළුවන්. ජීවිතේ හැම දෙයක් ගැනම පරිණත දැක්මකින් බලන්න පුළුවන් නම් අපි මේට වඩා ගොඩාක් අපේ ජීවිත ආලෝකමත් කරගන්නේ කියලා තමයි සාන්දෘෂ්ටිකවාදයෙන් කියන්නේ. මේ බලන්න. මේ පින්තූර දෙකක්. එක පින්තූරයක ඉන්නවා මීට දින කීපයකට ඉස්සෙල්ලා නුවර දළදා මාලිගාවට ගිහිල්ලා දීරුම් දීලා මේ ලංකාව ඉහළම තනතුරු ටික ගත්ත පුද්ගලයෙක්. කැබිනට් මැති ඇමතිවරු ටික. කැබිනට් මැති ඇමතිවරු ටික බොහොම සතුටින් ඉන්නවා. මොකද ඒගොල්ලන්ට ලොකුම තනතුරු ටිකක් හම්බෙච්ච නිසා. මැතිවරණ තිරේ පාර්ලිමේන්තුව දෙන්නේ ලොකු ඇමති පට්ටම් හම්බෙච්ච නිසා, ලොකු සැප සම්පත් තියෙන නිසා, නිල රතන තියෙන නිසා, බොඩි ගාඩ්ලා ඉන්න නිසා ඒගොල්ලෝ බොහොම තෘප්තිමත් වෙනවා. මේ තව කට්ටිය මේ පුංචි දරුවෝ ටික ඒ මුකුත් නැතුව පුංචි දෙයකම ගොඩාක් තෘප්තිමත් වෙනවා. අපිට සතුට ලබන්න, සැනසීම ලබන්න ගොඩාක් වෙන තුනට සැනසීම කියන්නේ සතුට කියන්නේ ඇත්තටම නිරාමිස සුවය. මේ නිරාමිස සුවය ලබා ගන්න භෞතික දේවල් ඕනේ. භෞතික දේවල් වලින් අපිට ධනය ගන්න පුළුවන්, බලය ගන්න පුළුවන්, නිලය ගන්න පුළුවන්, සැප විඳින්න පුළුවන්. හැබැයි සතුට කියන්නේ, සැනසීම කියන නිරාමිස සුවය ලබන්න කොහොම අල්පේච්ච දේවල් වලට පුළුවන්. ඒක නිසා ජීවිතය කියන්නේ සතුට ලබන්නත් වෙන දෙයක්, සංස්කෘතියෙන් සැනසීමෙන් ගත කරන්න ඕන දෙයක්. ඒකට මේ නිරාමිස සුවය ලබන්න බොහෝ දේ බදා ගන්නවට වඩා බොහෝ දේ අත්හැරීම තුළ අපිට පුළුවන්. ඒකයි මම මේ දේශන මාලාවේ මුලදලම කිව්වේ ඔබට වෘත්තීය ජීවිතයක් තියෙනවා. ඔබට සමාජීය ජීවිතයක් තියෙනවා. ඔබට ආධ්‍යාත්මික ජීවිතයක් තියෙනවා. ඔබට පෞද්ගලික ජීවිතයක් තියෙනවා. මේවා සම්බරව අරගෙන යන්න. මේවා අවුල් කරගන්න එපා. ඔබට ලිංක ජීවිතයක් තියෙනවා. ඔබ ප්‍රිය කරන, ඔබ ඇසුරු කරන කැමති ඔබ ඇසුරු කරන්න. ඔබගේ ලිංක ජීවිතය ඔබගේ ආධ්‍යාත්මික ජීවිතයට බද්ධ කරගන්න එපා. ඔබගේ සමාජීය ජීවිතයට බද්ධ කරගන්න එපා. ඔබගේ වෘත්ති ජීවිතයට බද්ධ කරගන්න එපා. ඔබට පෞද්ගලික ජීවිතයක් තියෙනවා. ඒ පෞද්ගලික ජීවිතය තුළ ඔබ ප්‍රිය කරන අයත් එක්ක ඔබගේ ජීවිතය ගත කරන්න. මිනිස්සුන්ගේ අදහස්, සිතුම් පැතුම්, ආකල්ප, විශ්වාස, පිළිගැනීම් එකතර වෙනස්. තමයි ඔබේ ගෙදර ස්වාම පුරුෂය වෙන්න පුළුවන්, බිරිඳ වෙන්න පුළුවන්. ඔහුගේ ඇයගේ අදහස්, සිතුම් පැතුම්, පිළිගැනීම්, විශ්වාස, ආකල්ප ඔබගේ ඒවාට වඩා වෙනස් වෙන්න පුළුවන්. ඔබ හිතන පතන විදිහට
ඔබගේ අදහස් සිතුම් පැතුම් ආකල්ප විශ්වාස පිළිගැනීම එක්ක ඒක නොගැලපෙන්න පුළුවන්. මම අර කවි පන්තියකින් කිව්වේ කොහොඹ ගහ පිට වුණත් කොහොඹ ගහේ වෙලිලා පැණිදඩම් ගහ වෙලි වෙලි එතිටි උඩටම ගිහිල්ලා පැණිදඩම් මල් පුපුදලා මිහිරි රස තියෙන පැණිදඩම් සාරය දෙන මනදොල පිනවන පැණිදඩම් ගෙඩි පළලෙස ලෝකෙට දුන්නා. එහෙනම් කොච්චර අපි ප්‍රිය කරත් කොච්චර අපි අප්‍රිය කරත් අපේ ගුණ සුවඳ විනාශ නොකරගෙන සමාජය තුළ දෙපයින් සිටගෙන සමාජය ආලෝකමත් කරන්න ශක්තිය අපි ගාව තියෙනවා. අන්න එතකොට අපේ ජීවිත සාර්ථකයි. අන්න එතකොට අපේ ජීවිත පරිණත වෙයි. එතකොට අපේ ජීවිත පූර්ණත්වයටපත් වෙයි. ඒ පූර්ණත්වයටපත් වෙන ජීවිත තුළින් අපිටත් ලෝකෙටත් යහපතක් සිද්ධ වෙයි. එහෙනම් මා හිතනවා ඔබට මේ දේශන මාලාවේ යම්කිසි ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වුණා නම් ඒක තමයි මම අපේක්ෂා කරේ. මිල මුදල් යාන වාහන පස්සේ දුන්නට වඩා ඊට වඩා ආර්ය ධනෙ පෝෂණය වෙන්න ආර්ය ධනෙ ශක්තිමත් වුණාම ඔබට ඊට වඩා ලොකු දේවල් ගොඩක් ජීවිතේ ලබා ගන්න පුළුවන්. මම මේ උගන්වන්නේ විශේෂයෙන්ම ගුරු පරපුර. ගුරුවරු වෙන්න ඕනේ විශිෂ්ටම අය. ආධ්‍යාත්මික පෝෂණය වෙච්ච අය තමයි ගුරුවරු වෙන්නේ. මොකද ඔවුන් ශිෂ්ටාචාරයක් අලුතෙන් නිර්මාණය කරනවා. ගුරු ජීවිතේ උත්තරීතරයි අලුත් ශිෂ්ටාචාරයක් ගොඩනගන්නේ ගුරුවරු. ඒ වගේම තමයි ගුරු වෘත්තියේ අභියෝගය. මේ ගුරු වෘත්තිය තුළ අපි මොහොත දෙන අභියෝග වලට සාර්ථකව මොහොත දෙන්න සාර්ථක ඉගැන්වීමකට සාර්ථක ගුරු භූමිකාව නිරත වෙන්න අපිට ප්‍රභාෂර මනසක් තියෙනවා. හොඳ ප්‍රභාෂර මනසකට ආධ්‍යාත්මික ශක්තිමත් වෙනවා. අපිට හොඳ අගනා පෞරුෂයක් තියෙනවා. හොඳ අගනා පෞරුෂයක් ගොඩනගා ගන්න අපේ ආධ්‍යාත්මික ශක්තිමත් වෙනවා. හොඳ පූර්ණ සදාචාරාත්මක බව ආධ්‍යාත්මික කැපවීමක් අපිට තියෙනවා. මේ ආධ්‍යාත්මික කැපවීම සඳහා අපිට හොඳ පරිණතයක් මොහු පුරා ගිය බව අපිට තියෙනවා. මේ සියලු දේ ලබා දෙන්න තමයි මම මේ මනෝවිද්‍යා න්‍යායයන් ඔබට ඊටාම වෛෘතව ප්‍රායෝගිකව කියලා දුන්නේ. ඒ නිසා මම මනෝවිද්‍යාව ගැන ගන්නපු දේශන ටික මෙතනින් අවසන් කරනවා. මම හිතනවා මාව ගන්නපු දේශනෙන් ඔබට යම්කිසි අල්ප මාත්‍රකව ප්‍රයෝජනයක් වුණා කියලා. එහෙමනම් මම කැමතියි මගේ මනෝවිද්‍යා දේශන මාලාවේ ඔබලා අප ප්‍රයෝජනයක්. ඔබලා යම්කිසි තෘප්තියක් ලැබුවා නම් ඔබ යම්කිසි ඵලයක් ලැබුවා නම් ඔබ ඒකෙන් යම්කිසි එකම එක කාරණයක් හරි උත්සාහ ගත්තා නම් මගේ මේ දේශන මාලාව පිළිබඳ ඔබගේ විවෘත අදහස. ඔබගේ ගුණ දොස් විවෘතව මෙහි වචන කීපයකින් කෙටියෙන් සටහන් වෙනවා නම් ඒක මට මම හිතන්නේ ප්‍රතිපදින තෘප්තිය මට තක්සේරු කරගන්න පුළුවන් මම කරපු දෙයින් මම අපේක්ෂා කර ප්‍රයෝජන ලැබුණද නැද්ද කියලා. ඒක විවෘතම ලියන්න මාව සතුටු කරන්න ලියන්නේ මේ මේකේ තිබුණු දේශන තුන අඩුපාඩු තියෙනවා ඒවත් ඔබ ලියන්න. ඒකම ඔබ කැමති නම් මේ වීඩියෝ එකට යටින් තියෙන subscribe button එක ක්ලික් කරලා subscribe කරන්න. එතකොට ඒ අපිට ප්‍රයෝජනවත් වෙයි. ඔබට මේකත් වඩා හරවත් විදියට මේකට ටිකක් පාස්කම් නැතුව මේ දේශන මාලාවක් ඔබට ලබා දෙන්න. එහෙමනම් ගුරුවරුන් වෙන්න ඕනේ විශිෂ්ටමයි. මොකද ගුරු ජීවිතයේ අභියෝගය සාර්ථක ඉගැන්වීමකට ප්‍රභාෂර මනසකට අගනා පෞරුෂය පූර්ණ සදාචාරාත්මක ආධ්‍යාත්මික කැපවීමක් අත්‍යවශ්‍යමයි. ඒ සඳහා අවශ්‍ය පරිණතිය, ඒ සඳහා අවශ්‍ය මොහු පුරා යාම, ඒ සඳහා අවශ්‍ය ශක්තිය යම් ප්‍රමාණයකින් ඔබ මේ දේශන මාලාවෙන් ගන්න තියෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔබට සුබ අනාගතයක් ඔබගේ ජීවිත සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. Hey, and welcome back to my channel. Today I'm going to talk about purpose. This is a rather long video, but that's just because this is such an important topic. If you have time to watch TV shows and play video games, please give yourself the time to watch this video and zero in on your life's purpose. It's absolutely vital to living a good, fulfilling life and being happy. In part 1, I'm going to hit on what purpose is and what it's not, why it's important, and how to get clear on what your purpose is. In part 2, I'll go further and discuss how to execute your purpose and mission. We live in a time when we're becoming more and more isolated in our own little worlds, and many of us are feeling a lack of connection and meaning in our lives. When we feel a lack of meaning, we may feel like something is missing from our lives, like there should be something more to life. That missing thing is your purpose. Purpose is a major driving force in life. It's not just a nice to have. According to Maslow's hierarchy of needs, it's a necessity.
It's fuel for the soul. Without it, you're floating through life with no clear path or destination. You're lost. Just look at the people around you, and it's easy to see that many people are lost. They have no direction in life, and they're not connected to anything greater than themselves. When people feel like they have no purpose or sense of direction, it's because they haven't identified their values and what's important to them. When you don't know what your values are, you'll eventually become unhappy because you're taking on others' values instead of your own. Many of us know this feeling. We work the 9 to 5, living someone else's priorities and not really loving our job. We're just making money to pay the bills so that we can keep on working to pay the bills. It can be a ridiculous cycle of not getting anywhere, not feeling satisfied, and not really getting what we should out of life. Most of us have been there. There are over 7 billion of us, and I truly believe that each one of us are born with a life purpose. So, have you ever asked yourself, what is my purpose? What do I want to do with my life? What do I value, and what's truly important to me? Like I said, if you have time to sit around and watch TV, videos, and play games, then you have time to sit down and seriously examine these questions deeply. You need to get clear on what it is you really want, otherwise you'll never get there. You deserve to do this for yourself, for your family, and for anyone else in your life. Identifying, recognizing, and honoring your purpose is possibly the most significant action successful, happy people take. They take the time to understand what they're here to do, and then they pursue that with passion, enthusiasm, and a love for life. Now bear in mind, it can take some time to figure out your life purpose, especially in a world overpowered by materialism and consumerism. Our priorities and what we think we want have definitely been skewed by society's view of what happiness and success are, so be aware of that. We'll get to some more specific questions that'll help you pinpoint your purpose in life later in the video, but first, let me hit on a couple key points about purpose. First, as I alluded to earlier, purpose isn't about money and fame. It's about self-actualization, community, and being part of something bigger. Self-actualization is the fulfillment of one's talents and potentialities. It's about becoming the greatest version of yourself. It's intrinsic in nature. Your purpose shouldn't be about money, fame, wealth, and so on. It's not about extrinsic things. As you grow older, or as you go up in Maslow's hierarchy of needs, you start to realize that all that material crap doesn't matter. I get it. When you're broke, you feel like, oh man, if I could just have this or that, I would be happy. I would feel better about my life and myself. I get it. I've been there and know exactly how that feels. But the truth is, we've all been brainwashed by society and slick advertisers. We don't actually need all that crap to be happy. Many people will tell you the same thing. Money and stuff really doesn't make you happy. It just doesn't. Even Ray Dalio, who's worth over $17 billion, says that money isn't the secret to happiness. For many of us, that can be very hard to hear and accept because money is such a struggle at times. Some of you will want to call bullshit when rich people say that. Sure, money is important up to a certain extent. You need it to cover the basic necessities like shelter, food, and so on. But at a certain point, money doesn't help you grow. It doesn't help you in reaching your greatest potential. That comes from within. As you go up in the hierarchy and get those basic needs met, you finally realize that doing the best you can, striving for your potential, and focusing on personal growth is at the pinnacle. What really matters are your friends, family, relationships, your memories, meaningful work, and your experiences. As Ray Dalio stated, meaningful work and meaningful relationships were and still are my primary goals, and everything I did was for them. Making money was an incidental consequence of that. The sensation of happiness and pleasure you get from stuff is fleeting. It's not real happiness. Now, if I still haven't won you over to this way of thinking, try this thought experiment. Pretend you're on your deathbed. Think back over your life. What do you remember? What was important? What would you wish you did differently? What are your fondest memories? It's not you getting that new car or phone. It's not things. It's other people and experiences. That's what actually matters. So again, your purpose is about self-actualization, community, and being part of something bigger. It should be tied to altruism, making others' lives better, and helping them in some way. As Einstein said, only a life lived for others is a life worthwhile. And he didn't mean sacrificing yourself and burning yourself out for the sake of others. He meant doing something that you love that also benefits other people at the same time.
It should involve other people and community, not just your own selfish desires. A selfish life is a lonely and unhappy life. And the second big thing I have to hit on is this. Your purpose doesn't have to be this big, intimidating thing. That's what it can feel like sometimes. Your purpose is simple. Connect to the highest within yourself. Plug into the highest version of yourself, or God, or the universe, or whatever you want to call it. It's feeling alive and passionate and excited to live life. It's being plugged into something bigger. It doesn't have to be complicated. It can be as simple as Oprah's purpose statement. To be a teacher, and to be known for inspiring my students to be more than they thought they could be. Or Amy Ziari's, to live life with integrity and empathy and be a positive force in the lives of others. Simple. Now with that said, you may only have this one purpose, but you will have several missions in life, and these will change over time as you grow and develop. That's normal. Your mission today will be different from your mission in 1, 5, or 10 years. A lot of us struggle because we're trying to find that one thing we're here to do. Saying we only have this one thing is limiting us. There isn't just one thing for us to do. There are many missions and passions for us to follow. Start getting in touch with your passions and start doing those things. Go with your gut and trust your intuition. Once you're living a life of passion and taking daily action, you will be living a life of purpose. Your purpose is something you need to get clear on, and you need to get clear on it now. Right now. Don't put it off any longer. Just do it. With that said, let's finally talk about how to find it. This is the fun part. So get out your notebook and start jotting down these questions. The purpose question can take some time and reflection to get clear on, so ask yourself these questions now and throughout the next few days. What makes you completely lose track of time? What makes you forget to eat? When you're in the zone doing something you love, you'll be so lost in it you forget everything else. That's when you know you're in a state of flow. What makes your heart race? Or what energizes you? Or said another way, what inspires you? Your answer to these should shed some light on what you're passionate about and what you have enthusiasm for. What are your values and what's really important to you? What can you do with your time that is important? We have a finite amount of time, so we need to get clear on what matters to us and what we should actually be spending our time on. If you had unlimited money, let's say $10 billion, what would you do with your life? If money were truly no object, how would you spend your free time? Sure, we'd all go on vacation for a while, but really think that scenario through. Believe it or not, that would get old eventually. You'd feel like you want to contribute somehow. You'd want to help solve problems, help your family and friends, or make the world better somehow. We all have that drive deep down inside of us because we're not separate from the rest of the world. We're an integral part of it. We don't always see that though, because that deep drive to contribute is just buried under a little bit of selfishness. Many of us have this fantasy vacation/retirement mindset. If I can just get to this level, then I never have to work again, and I can do nothing. But if you really think this scenario through, you would actually get very bored with that life. Having no fulfillment in life would be an extremely lame life. We shouldn't be working just to go on vacation or working our whole life just to save up for retirement. We need to break out of that mindset. We need to find a way to make your passion a lifestyle. Find a way to make a living doing what you love. If you think life is just about making it to retirement so you can do nothing, then you're missing the whole point of life. The idea of retirement hasn't even been around that long. In 1889, German Chancellor Otto von Bismarck invented it. Retirement is no good. It even increases your risk of depression by 40%. When you stop pursuing a purpose, when you stop finding a reason to wake up in the morning, you die. Mentally, spiritually, and physically. Without purpose, we're just wasting oxygen. If we aren't contributing, then we are a waste. We're just sucking up resources. And we all know what happens to wasteful things in nature. You may think that you're this little me, by myself, alone in the world, but you're not. You are part of something much bigger. If you're contributing to society somehow, then you'll feel good. You'll feel like you're making a difference. Think about yourself as part of a larger system. Bottom line, you wouldn't feel happy just living a life on vacation all the time. You'd eventually look for purpose and meaning in your life. Alright, a bit of a rant, I know, but just collectively we need to get out of that mindset. Here's some more questions to consider. If you were going to die soon, what would you do for the remainder of your days? What does your ideal day look like?
Literally, write down what your ideal day looks like. Write down how you want your life to be. If you don't define it, it will never happen. You have to begin with the end in mind. Have you accomplished all you thought you would by now? Are you where you want to be? Be honest with yourself. What's missing? What did you want to do as a kid? What did you want to do before bills got in the way? What do you do on a Saturday morning when you have nothing else to do? And this leads to the next question. What hobbies do you enjoy? Or what do you spend money to do? Follow your hobbies and find a way to make a living from it. How does that quote go? Choose a job you love and you will never have to work a day in your life. Plenty of people live their life this way and you can too. Also, pay attention to how you respond to things throughout the day. What makes you light up? What makes you excited? What do you stay up late at night reading and researching? Find a way to engage with these activities more often. Also, start journaling so you can document the things that inspire you and then look for a pattern. What world problem would you like to improve or change? Yes, the world's problems can be big and we can feel small, but it doesn't need to be some massive thing like saving the planet or being Elon Musk. It can be small. Don't let the scale of those things overwhelm you. Start small. We can each contribute a little bit and make the world a slightly better place, whether that be inspiring, supporting, helping, or educating people. What pain or injustice have you witnessed that you just can't live with? Is there anything that touches you so deeply that it drives you? Sometimes a powerful purpose can come from powerful pain. What are you willing to sacrifice for? Not burning yourself out, but something you're willing to give up something for, because everything involves some sort of sacrifice. Nothing is enjoyable or inspiring all of the time. So what struggle are you willing to tolerate? If you don't care about it enough, you won't really stick with it. And another one of my favorites, how do you want to be remembered? When you put it like that, this question really forces you to zero in on what's actually important in your life. What are the stories people are going to tell when you're gone? What is your legacy going to be? Will you even have one? If not, what would you like it to be? And how can you start working towards that today? Now that you have some idea of what it is you really want, ask yourself this. What is it that you can do that the world needs and that benefits others and also benefits you because you enjoy doing it? A bit of a wordy question, but if you can find something that hits on all these, you're on the right track. Go with your gut and trust your instinct. Don't get me wrong, it will take work and you will have to practice, but you will love it. It should feel natural and you will love mastering these new skills. It shouldn't feel like suffering and struggling. When you begin to get clear on your life purpose, go even further and create a life purpose statement like the ones I mentioned earlier. Just jot one down and don't worry about it being perfect. You can change it later. The purpose statement will keep you living life consciously and help you to continue to be in alignment with your purpose when making any important decisions. It gives you direction and helps you stay on course. It's something you can constantly bounce your ideas and decisions off of, and it puts the intention there and drives you. So write it down, keep it with you, and read it often. If you're still totally lost on what you want, first you need to spend more time thinking about it. Think it through thoroughly. Some of us are very visual, so try a vision board. Cut out pictures of your ideal life and see what kind of story begins to emerge. You can learn a lot about yourself and what you really want by creating a vision board. The important thing about the vision board is you have to act. You can't just look at it and hope it comes true. You have to take action towards those things. That's covered in the next video. If you're really not a visual type, then write instead. Tell your story and make a narrative of your own life. Write a story about the challenges you've overcome thus far and where you see yourself in the future. This can help you understand yourself and your own life on a much deeper level. Finding your purpose in various missions in life fundamentally comes down to finding a few things that are bigger than yourself. It's not some great big daunting achievement, it's finding a way to spend your limited time here well. Take the time to think bigger than yourself and then act on it. Don't hesitate, start now. If you want more questions that will help you figure out your purpose, or simply need to review the questions I went over in this video, check out the article on my website, I'll link to it below. If you're good and you know your purpose, let's continue on to part 2, how to execute your purpose.
Guys, today's video is on the book Man's Search for Meaning by Viktor Frankl. Viktor Frankl was a professor of neurology and psychiatry, and this is probably one of the most powerful books I've ever read. The book chronicles Viktor Frankl's experiences as an Auschwitz concentration camp inmate during World War II, and during his time in camp, he's tortured, he's beaten, he's worked to the brink of death, not given enough food or proper clothing or shoes during freezing temperatures. He's subjected to vermin, frostbitten toes, and edema. He paints a truly horrific existence of his day-to-day camp life. Daily, people drop dead all around him from disease and starvation and are executed for no reason at all. His mother, father, brother, and wife were all killed in the camps. With all this in mind, how could he find life worth preserving? So let's jump into the first main takeaway from the book, and that is, you have to find meaning in suffering and in your life. As Nietzsche says, he who has a why to live for can bear almost anyhow. Even though Frankl was living in extremely difficult circumstances and had been stripped of almost all his humanity, he noticed something. His ability to find meaning in even the direst of circumstances helped him to survive. He noticed two types of prisoners, those that had lost faith, meaning, and hope in the future, and those that didn't. The ones that looked at life as a challenge to be overcome, the ones who had a why to live, were more likely to survive. He discovered that in life, you can either make a victory of your experiences, or you can ignore the challenge and simply fade away. So you have to ask yourself, do you have a strong why in your life? A why strong enough to get you through any challenge? What are you living for? What is your purpose? And I challenge you to sit back and reflect on that and think about that deeply. In Victor's case, he thought of future lectures that he would be giving based on his experiences. In doing so, his current life experiences became more objective. He looked at them as learning events, and he believed, and I quote, "In some way, suffering ceases to be suffering at the moment it finds meaning." So to him, suffering became a task that he didn't turn his back on. He embraced it and realized the hidden opportunities for achievement. He had a strong why. So, do you look for the why behind a tough situation, or do you just complain about it? So many of us suffer from existential frustration. In our existence, we're bored, and without meaning, we become frustrated with life. This can cause an array of issues like depression, anxiety, and so on. So Viktor Frankl's take on it was, you have to find meaning in your life. You have to find a purpose, something bigger than yourself. And, searching for your meaning can bring inner tension, and that's just natural and necessary. Struggling to achieve a goal is normal and natural. So really, I challenge you again, sit back, think about what's your purpose, what is your meaning in life. Really take the time to reflect on it. All right, the second big takeaway from this book is that you have a choice. You always have a choice. Between stimulus and response, there's a gap. And in that gap is the ability to choose how you respond to any given situation. There'll always be external forces acting upon you that you can't control, such as the traffic, weather, and so on. What you can control are those internal forces, your response. Never forget that you have the freedom to choose your reaction. It doesn't matter what life throws your way. What matters is how you respond to the situation. It's your attitude towards your existence that makes all the difference. And in the words of Viktor Frankl, everything can be taken from a man but one thing, the last of the human freedoms, to choose one's attitude in any given set of circumstances, to choose one's own way. You and you alone decide what your life will be in the next moment. Man is capable of changing the world and can change himself for the better. You have the freedom to change at any instant. Even in a concentration camp where you have no freedom at all, you can behave like a swine or a saint. Which one depends on decisions, not on conditions. So let's look at an example from the book. A man's wife died and he was depressed, so the doctor asked him, "What if it was your wife that died? She would suffer, no?" He says, "Oh yes, she would." The doctor says, "Okay, then you are the one to take on the suffering instead of her. Isn't that what you would prefer?" The man says, "Yes, of course." So that's an interesting way to look at the suffering. Did the situation change? No. The only thing that changed was the old man's attitude towards the situation. That's a great example of someone finding meaning in suffering by changing how they respond to the circumstance. It's not about your situation, it's about your attitude towards your circumstances. When we are no longer able to change the situation,
we are challenged to change ourselves. And there are many more lessons in the book, so I highly recommend you get a copy and you read it. I think it's available online, or you can read my more in-depth summary on my blog. I'll post a link down below. But one more lesson here. Happiness and success cannot be pursued. And I'll quote Viktor Frankl here. Don't aim at success. The more you aim at it and make it a target, the more you're going to miss it. For success, like happiness, cannot be pursued. It must ensue. And it only does so as the unintended side effect of one's personal dedication to a cause greater than oneself, or as the byproduct of one's surrender to a person other than oneself. Happiness must happen, and the same holds for success. You have to let it happen by not caring about it. I want you to listen to what your conscience commands you to do and go on to carry it out to the best of your knowledge. Then you will live to see that in the long run I say, success will follow you precisely because you had forgotten to think about it. So again, just a couple big takeaways from the book. Check it out, and if you liked the video, please like and subscribe. And go ahead and check out some of my other videos if you like this one. Thanks, guys.